defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobiter, the connection. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය.
ආයුබෝවන් සෝදායි උදැසන ප්‍රාර්ථනා කරමින් සුනිල මහා සංග්‍රාමයේ දෙවන දිනය අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පීඨයේ සිට අපි ඔබ හමු වන විට ඊටම සෞම්‍ය කාලගුණික තත්ත්වයක් පවතිනවා. පැහැබර අහස් කුසක් ඒකම දෙවිදුවල් දජ ඊටම සාල් නම්බර 11 ලෙල දිනාකාරය දිස්වෙනවා. ශ්‍රී දේවානන්ද විද්‍යාලය සහ ධර්මාසෝක විද්‍යාලය අතර පැවැත්වෙන මේ සුනිල මහා සංග්‍රාමයේ 53 වෙනි වතාවටයි පැවැත්වෙන්නේ. ඉතින් ඊයේ දින විශේෂයෙන්ම කණ්ඩායම් දෙකටම ඉතා හොඳින් සම්බන්ධතාවයන් කීපයක් ගොඩනැගුවා. ඒ අතර වාරයේදී අවසානයේදී ඉතා විශිෂ්ට ආකාරයෙන් දේවානන්ද විද්‍යාලය කණ්ඩායම ලකුණු 81ක් ඉදිරියෙන් තබා ගත්තා. ඒ අනුව දේවානන්ද විද්‍යාලයත් ධර්මාසෝක විද්‍යාලයත් අතර කාසිය වාසිය වර්ග බැලීමේදී ධර්මාසෝක කණ්ඩායමේ නායකයා කාසිය වාසිය දිනාගෙන මුලින් පන්දුර පහර දීමට තීරණය කරා. සසිදු මල්ෂාන් ඒ අනුව ලකුණු 204 ලබා ගැනීම නවීන් රසංග 55ක් සෙනිත් හැලඹගේ 42ක් හසිත රාජපක්ෂ 33ක් කල්ලු 4 පකින් වනිත ඩිසිල්ලා හසිදු ප්‍රබෝධ බෙදාගනිද්දී දේවානන්ද විද්‍යාලය 285යි කඩලු 7යි කාංචන 98ක් අවාසනාන්තයෙන් ශතකය හිමි කරගත්තා. අරවින්ද වැනි 6 පහරක් එල්ල ගන්න ගිහලා ලසින්දු ලක්ෂාන් 55ක් කවිෂ කල්පන නොදෙවි ලකුණු 47ක් මලිත මෙන්ඩිස් කඩලු 3ක් දවා ගත්තා. එදින ඒ ආකාරයෙන් තමයි දින නිමා කරේ ලකුණු 81ක් ඉදිරියෙන්. ඊයේ දිනේදී විශේෂයෙන්ම මෙම තරගයට සහභාගී වුණා ශ්‍රී ලංකාවේ අති විශිෂ්ට තුන්නිරයක කැපිපෙන ධර්මාසෝක විද්‍යාල නිෂ්පාදනයක්. අපි ඔහු සමග එකතු වෙනවා. අපේ මිත්‍රා ඉන්නවා සුනිත් රණවීර මේ රමේෂ් මෙන්ඩිස් සමගින්. 53 වන සුනිල මහා සංග්‍රාමයේ විශේෂ ආරාධ අමුත්තන් වශයෙන් අද දිනේ අපත් සමගින් එකතු වන්නේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කළ තවත් සුවිශේෂී ක්‍රීඩකයෙක් රමේෂ් මෙන්ඩිස්. අයබෝන් රමේෂ්, විශේෂයෙන්ම දැනගන්න කැමති පළවෙනි දේ තමයි මේ සුනිල මහා සංග්‍රාමය තුළ ඔබ ක්‍රීඩා කර තිබෙන ක්‍රීඩකයෙක්. ඒ ක්‍රීඩකයෙක් වශයෙන් සිටි ඔබ අද දිනේදී විශේෂිත ආරාධ අමුත්තා වශයෙන් මේ ක්‍රීඩා පිටියට පැමිණෙනවා මේ තරගය සඳහා. පළවෙනිම ඒ හැඟීම් පිළිබඳව පොඩ්ඩක් විස්තර කරමු. ඔව්, විශේෂයෙන්ම කියනවා නම් මේ මට අද ගොඩක් සතුටු දවසක්. මොකද ස්කෝල් දෙකට මම පාසල් ගිහිල්ලා තියෙනවා, ක්‍රිකට් ක්‍රීඩා කරලා තියෙනවා. අද දිනේ ඉතාමත් මේ වැදගත් දවසක් මට. මොකද ආරාධිත අමුත්තෙක් වශයෙන් ඇවිල්ලා මෙතන කටයුතු වලට සහභාගී වෙලා ඒ වගේම ටීම් දෙකම පොඩි උපදෙස් ලබා දීම ගැන මට ගොඩක් ඇත්තටම සතුටුයි. රමේෂ්, ඒ වගේම දැන් දැනගන්න කැමතියි මේ අපි මේ තරඟාවලිය මීට පෙර විකාශය කරනකොටත් අපි ක්‍රීඩා කරේ මොරටුව ක්‍රීඩා පිටියේ. ඉතින් මොරටුව ටිරොන්සිල්ලා ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරපු තරඟයේ වසර 6කට පසුව නැවතත් අපි ඇවිල්ලා ඉන්න අම්බලන්ගොඩ පාසල් දෙකටම සුපිරිදු තනතිල්ලට. මොකද හිතෙන්නේ ඒ පිළිබඳව මේ තරඟයේ නැවතත් අම්බලන්ගොඩ පුරවරයටම රැගෙන එන්න හැකියාව තිබෙන එක පිළිබඳව? ඔව්, මම හිතනවා ගොඩක් හොඳ දෙයක් තමයි ඒක. මොකද අපිට ග්‍රවුන්ඩ් එකක් තිබ්බේ නා අන්තිම අවුරුදු 6-7 ග්‍රවුන්ඩ් එක හදන ගමන් සිටියේ. ඒ නිසා දැන් අපේ ගමටම ඇවිල්ලා තියෙනවා මේ ක්‍රීඩකයන් පුරුදු තනතිල්ලට. ඒ වගේම ප්‍රේක්ෂක ජනතාවට ඉතාමත් හොඳ කාරණයක් ඒක. මොකද ලොකු සෙනඟක් වෙන මේ බිග් මැච් බලන්න ප්‍රධාන පාසල් දෙක තියෙන අම්බලන්ගොඩ ධර්මාශෝකයේ දේවානන්දේ. ඒ නිසා ක්‍රීඩකයන්ටත් වගේම ප්‍රේක්ෂකයන්ටත් ඒ දේ ඉතාමත් හොඳ කරුණක්. රමේෂ්, මම මේ තරගයේ පොඩක් පිටට ගිහිල්ලා ඔබ ජාත්‍යන්තර සහ ජාතික මට්ටමේ ක්‍රීඩකයෙක් වශයෙන් යම් ප්‍රශ්නයක් ඇහුවොත්, ජෛව බුබුලු ආකාරයෙන් මම හිතන්නේ මාස ගණනාවක් ඔබ කණ්ඩායමක් එක්ක ඉන්නවා. මේ ජෛව බුබුල පිළිබඳව මේ අනිත් පැත්ත එක්ක අදහස බෙදාගත්තොත් ඔබ කොයි වගේ දෙයක් දත්වින්දේ ජෛව බුබුලත් එක්ක? ඉතාමත් අමාරු කාර්යයක්. මොකද අපි සමහර කාලෙ තිබ්බා රූම් එකට එනවා, ඊට පස්සේ බස් එකට යනවා, එහෙම ග්‍රවුන්ඩ් එකට යනවා, එච්චරයි. පිට කවුරුවත් දකින්න හම්බෙන්නෙත් නැහැ. අපිට වෙන කාමර වලට යන්නත් බෑ. අපි ඊටමත් මේ ගොඩක් අමාරුවෙන් තමයි සමහර කාලෙ ගෙව්වේ. ඒ වගේම එතන ඉඳලා perform කරද්දී සමහර වෙලාවට performance එන්න තියෙන මේකත් මට හිතෙනවා personally ටිකක් අඩුයි කියලා. හරිම අමාරු අවස්ථාවක් තමයි ජෛව බුබුල ඉන්නවා කියන්නේ. තියෙන අවසන් වශයෙන් මම දැනගන්නට කැමතියි ඔබ මේ පාසල් දෙකම නියෝජනය කළ ක්‍රීඩකයෙක්. ඒ ක්‍රීඩකයෙක් වශයෙන් මේ අද දිනේ මහා තරගයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් ඔවුන් විශේෂයි. විශේෂයෙන්ම පාසලක එක් වසරක සිසුන් රාශියකින් ක්‍රීඩකයන් 15 දෙනෙක්ට පමණයි අවස්ථාව ලැබෙන මේ මහා තරගයේ නියෝජනය කරන්නට. එනොත් 11 දෙනෙක් ක්‍රීඩා කරන්නේ. ඔවුන්ට ලබා දෙන අවවාදය මොකක්ද? විශේෂයෙන්ම ඔබ ටෙස්ට් වරම් ලැබූ ක්‍රීඩකයෙක් වශයෙන්. ඔවුන්ට කියන්න තියෙන්නේ පාසල් කාලේ සිටම මේ ක්‍රීඩාංගණයෙන් ගොඩක් ක්‍රීඩකයෝ බිහි වෙලා තියෙනවා. ඒ වගේම තව ගොඩක් දක්ෂ ළමයි ඉන්නවා. ඒ නිසා මට ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඔය වගේම
අඩුපාඩු තියෙන ගොඩක් දේවල් ඒ වගේ මේ වලින් ඒව එච්චර ගණන් ගන්න නැතුව හොඳට මහන්සි වෙලා ප්‍රැක්ටිස් එක කරලා ඩිසිප්ලින් එක තියාගෙන ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන්න හම්බෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. සේනාම ස්තුතිවන්ත වෙනවා රමේෂ් ඔබට. ඉතින් රමේෂ් මෙන්ඩිස් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නැත්නම් ටෙස්ට් වරම් ලැබු අම්බලන්ගොඩ ධර්මාශෝක දේවානන්ද මේ විදුහල් දෙකේ මාත්‍රිස්. හොඳයි බොහොම ස්තුතියි සුනිත් රමේෂ් මෙන්ඩිස් ඊයේත් අදත් මෙම තරගය නරඹන්නට පැමිණ සිටියා. විදුහල් දෙකේම ඔහු ක්‍රිකට් ක්‍රීඩා කර තිබෙනවා. ඉතින් ඔවුන් කණ්ඩායම් දෙකටම මදුට අදුදැසන කතා කරනවා. ඒ තාමත් වැදගත්. හොඳයි දෙවන දිනේ ප්‍රථම පන්දුව. ආරක්ෂාකාරී පියවරක් තමත් ලකුණු 81ක් ඉදිරියෙන් මා සමග එකතු වෙනවා සෙනිරු අයිබෝන්. අයිබෝන් සේන මම හිතන්නේ අද ධර්මාශෝක විද්‍යාලයට තීරණාත්මක දවසක්. ඒ වගේම සෙන්ට හැලබගින්වා පන්දුවෙන් ප්‍රථම පන්දුව දෙයක් කළා තමත් ආරක්ෂාකාරී දේවනන්ද විද්‍යාලයේ පිටුකරුවා එම පන්දුවට පහර දුන්නා. සෝදානම් සෙනිත දෙවන පන්දුව යොමු කරන්නට. අනිවාර්යයෙන් මේ හැලඹගේ පිටෙන තුන්දස්කම් දැක්වුවා. අපි ගැන කතා කළ යුතු මෙන්න හොඳ පන්දුවක්. හොඳින් දඟ ගවන පන්දුව. මම හිතන්නේ පිටිකරුවන් දෙදෙනා ඉතාමත් ඥානාන්විතව හොඳින් පන්දු තෝරා බේරාගෙන පන්දුවට පහර එල්ල කරනවා. ඉතාමත් වැදගත්. ඊයේ දිනේ නොදෙවි ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් දෙදෙනා තමත් ක්‍රීඩා පිටියේ සිටින්නේ. මතක් කළ යුතුයි කවිශ්ව කල්පන ලකුණු 47ක් ලබාගෙන සිටිනවා. තව ලකුණු 3ක් පමණයි ඔහුට අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධශතක ලබා ගැනීමට. හැලමගේ ආරක්ෂාකාරී පියවරක් ඉදිරිපාදය පන්දුව පතිතටම ගෙනවිත් ආරක්ෂාකාරී මේ තමයි කළ යුත්තේ. හොඳින් මුලින්ම පන්දුව තනදිල්ල අධ්‍යයනය කළ යුතුයි. ඒකම විශේෂයෙන්ම පන්දුව පිටතට එන ආකාරය අධ්‍යයනය කළා. ඒ තමයි වැදගත්. සෙන්ත් සූදානම් තෙවන පන්දුව යොමු කරන්නට. ඔවිතාමත හොඳ පන්දුවක් යොමු කරා සෙන්ත් හැලබගේ. මම හිතන්නේ දේවානන්ද විද්‍යාලයේ පිටිකරුවා පන්දුව නිදැල්ලේ හැරීමට ඉඩ හැරියා. මම හිතන්නේ ඉතාමත් හොඳින් හඳුනාගත්තා සෙන්ත්ගේ පන්දුව ඉතාමත් හොඳින් දග කැවෙන බව. ඉතින් ඒ හේතුවෙන් ඉතාමත් ආරක්ෂාකාරීව දේවානන්ද විද්‍යාලයේ පිටිකරුවා එම පන්දුවට මුහුණ දුන්නා. දැන් ලකුණු 81ක් ඉදිරියෙන් තිබීම ඉතාමත් දේවානන්ද කණ්ඩායමට වාසිදායක වෙන්න ධර්මසෝක විද්‍යාලය ඥානාන්විතව තම කණ්ඩායම පන්දුවට පහර දීමේදී අර වැඩි ලකුණු ප්‍රමාණය අකාමකා දැමීම තමයි මුලින්ම කළ යුත්තේ. අඩු කඩුළු සංඛ්‍යාව. අනිවාර්යයෙන්ම. මම නැති වුණොත් ඉතින් තත්ත්වය කොහොමකින් කොහොමක් සිදු වෙයිද? මේ තරගයේ බොහෝ විට ජය පරාජය විශ්ලේෂණ තරගයක්. අපි රමේෂ් මෙන්ඩිස් කතා කරද්දී කිව්වා ඩිසිප්ලින් තියාගෙන හොඳට ක්‍රීඩා කරන්න කියලා. ඒ තමයි වැදගත්. අනිවාර්යයෙන්ම. හොඳ පන්දුවක්. නමුත් නෙදර්ලන්තයේ දාන පන්දුවාරේ නිමයි ප්‍රථම පන්දුවාරය නිලකුණු පන්දුවාරයක් කෙරෙටයි සටහන් වන්නේ. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. 205යි කඩුළු 7යි සෙනිත් හැලමගේ නිලකුණු පන්දුවාරය ක්‍රියාත්මක කරේ. සමගම තමත් ප්‍රේක්ෂකයන් පැමිණෙමින් සිටින්නේ. අපි තමත් රමේෂ් මෙන්ඩිස් කිව්වා මේ ඩිසිප්ලින් නැත්නම් විනය ක්‍රිකට් ක්‍රීඩාවේ ඉහළින්ම තියෙන්නේ. අපි දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ පළවෙනි නීතිය සටහන් වී තිබෙන්නේ ගරු කිරීම. අපි දන්නවා සාමාන්‍ය නීතියේ මුලින්ම තිබෙනවා පෙරවදනේ නැත්නම් මුල්ම නීතිය තම කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි. තම කණ්ඩායමේ සිසු ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. විනිසුරු තීරණ වලට ගරු කළ යුතුයි. විනිසුරුගේ කාර්යභාරයට ගරු කළ යුතුයි. ඒක මේ 1700 ගණන් වල ඉඳලා පැවතෙන 1877 තමයි පළවෙනි ටෙස්ට් තරගය පැවැත්වුනේ.
එදා සිට මේ දක්වා ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය ආරක්ෂා කිරීම සහ ගතානුගතික ලක්ෂණ ආරක්ෂා කිරීම කළ යුතුයි. ඒ තමයි යහපත් ක්‍රීඩකයෙක්ගේ හොඳම ගුණාංගය. ඇත්තම මේක මහත්තුරුන්ගේ ක්‍රීඩාවක්. නමුත් දැන් මේක නෝන්ලගෙත් වෙලා තියෙනවා. සන්තෝෂයි. ධර්මසෝක විද්‍යාලයේ ක්‍රීඩිකාවන් ඉන්නවනේ. ධර්මසෝක විද්‍යාලයේ තිබෙනවා. දෙවනන්දේ. ලබනවරුද්දේ පටන් ගමුනේ. හොඳයි. මම හිතන්නේ පන්දු දෙකක් යවුවා මිලක පන්දුවාරි තමත හොඳින් පන්දුවේම නිරත වුණා ධර්මශෝක විද්‍යාලයේ පන්දු යවන්න. ඔව් ඊටමත් හොඳ පහරක් මුල්ම ලකුණ අදිනේ ලකුණු 4කින් ලබා ගන්නවා දේවනන්ද විද්‍යාලයේ මිතිල ෆර්නැන්ඩෝ මතනේ ලකුණු 4 ලබාගත් අලංකාර ඩ්‍රයිව් කිරීමකින් මිතිල ෆර්නැන්ඩෝ ඒ ආකාරයෙන් දේවනන්ද විද්‍යාලයේ දෙවන දිනේ ලකුණු ලබා ගැනීම ආරම්භ කරා. ධර්මශෝක විද්‍යාලීය ශිෂ්‍ය නායකයන් ධර්මශෝක විද්‍යාලයට කොඩිය ඔසවමින් ධර්මශෝක විද්‍යාලයේ ශිෂ්‍ය නායකයෙක් නේද? ඔව් මම ශිෂ්‍ය නායකයෙක්. ශිෂ්‍ය නායකයෙකුට මොනවද සුසුකම් තියෙන්නේ? ශිෂ්‍ය නායක වීමට ප්‍රථමයෙන් හොඳ විනයක් තිබිය යුතුයි. ඊට අමතරව අධ්‍යාපනික විෂය සමගාමී විෂය බාහිර ක්‍රීඩා යන සියලුම අංශ වලින් දස්කම් පාලා ධර්මශෝක විද්‍යාලයට කීර්තියක් අත්කර දිය යුතුයි. ඒ වගේම තමන් පැවැර තිබෙන රාජකාරී ආකාරයෙන් කළ යුතුයි. ඉතින් ඒ වගේ තවත් බොහෝ නිර්ණායකයන්ට වෙලාවට වැඩ කළ යුතුයි. ඔව් වෙලාවට වැඩ කළ යුතුයි. ඒ වගේ තවත් බොහෝ නිර්ණායකයන්ට යටත්ව තමයි මේ බැච් එකට පලඳන්නේ. අනිවාර්යයෙන්ම ඒ තමත් ගෞරවාන්විත තනතුරක් ශිෂ්‍ය නායක තනතුර. ආරක්ෂාකාරී පියවරක්. ඒ වගේ තවත් හොඳ පන්දුවක්. මනීෂ පන්දු යවන්නේ මනීෂ රශ්මික ධර්මශෝක විද්‍යාලයේ පන්දු යවන්න. රද්දුල් සමරහේවා හිටනවා කඩලු රකින්න ක්‍රීඩකයා වශයෙන් ධර්මශෝක විද්‍යාලයේ සූදානම් මීලක පන්දුවට මනීෂ රශ්මික. තමයි මේ පාසල් දෙක ගැන කතා කරද්දී බොහොම සහෝදරත්වයකින් බැඳී තිබෙනවා. පාසල් දෙක මිශ්‍ර පාසල්. අපේ ක්‍රීඩිකාව කියන්නේ ක්‍රිකට් පමණක් නෙවෙයි තවත් ගොඩක් ක්‍රීඩා තියෙනවා මේ පාසල් දෙකේ. ක්‍රිකට් පමණක් නෙවෙයි මම හිතන්නේ ගොඩක් පිහිනුම් වගේ ක්‍රීඩා වලටත් මෙම විදුහල් දෙකම බැඩ්මින්ටන් TT ඒ වගේ බොහෝ ක්‍රීඩා වලට විදුහල් දෙකම සමත්කම් දක්වලා තියෙනවා. විශේෂයෙන්ම කරු කළ යුතුයි. අවසන් පන්දුව ධර්ම කෙටි පන්දුව ඉහළට පිළියෙද්දී පසුපාදයට ගොස් ස්ක්වයර් එක හරහා පන්දුව කර දෙක ලකුණයි එළවනවා 290ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව ඉහළදී දිනේ දෙවන පන්දුවාරය නිමයි. මේ වන විට ලකුණු 290යි දැන් ලකුණු 86ක් ඉදිරියෙන් ඒ සමගම සෙනීරු මඩකට සමුගන්නදී තවත් සුවිශේෂී කෙනෙක් මා සමග එකතු වෙනවා. අපි ධර්මාසෝකයෙන් බිහි කළ තවත් උපරි ක්‍රිකට් ක්‍රීඩකයෙක් පමණක් නෙවෙයි නැගීන දක්ෂ විනිශ්චයකාරවරයෙක්. ඔහු පළමු පෙළ තරඟ සඳහා සුදුසුකම් ලබා දෙන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය අපි ප්‍රාර්ථනා කරන කොට ඉදිරියට ICC දක්වා යන්නට වරම් වාසනාව උදා වේ කියලා වෙන කවුරුත් නෙමෙයි චතුරාන් සංජීව අයබෝන් පසුපාදේ ක්‍රීඩා කරමින් මුල්ම ලකුණ මිඩ්විකට් දෙසින් ලබාගන්නේ 291 වන ලකුණ චතුරාන් සාමාන්‍ය මේ ඔබ ආදී ක්‍රිකට් සංගමේ සභාපති හරිද? ඔව් දැන් මේ මොන වගේ ක්‍රිකට් ක්‍රීඩාවට මොන වගේ දායකත්වයක්ද ඔබ සංගමයෙන් මගෙන් ලබා දෙන්නේ? ඔබ නෙමෙයි ඔබ සංගමයෙන්. ඇත්තටම ආදී ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගමය ආදී ක්‍රිකට් ක්‍රීඩකයන් සියලුම දෙනා එක්ව විධායක කමිටුව මෙම තරගය සංවිධානයේලා ප්‍රධානතම සංගමයේ විදිහට තමයි කටයුතු කරන්නේ. මාස 3ක විතර ඉඳන් අපි ගොඩක් මහන්සිලා තමයි අද මේ තත්ත්වයට මේ ගේන්න හැකියාව ලැබුණේ. හැබැයි විශේෂයෙන්ම කියන්න ඕන ක්‍රිකට් තරගයේ තියෙන්නේ අපට නෙමේ අද ක්‍රීඩා කරන මේ ළමයි දෙගොල්ලන්ට ධර්මාශෝක දේවානන්ද දෙගොල්ලන්ට. ඒ අත්දැකීම
මහා ක්‍රිකට් ක්‍රීඩා කරන කියන අත්දැකීම අපි ඒ අයට ලබා දෙන්න ඕනේ. මොකද අපි දන්නවා ඒ භුක්තිය සම්පූර්ණ විඳින්න ඉඩ දිය යුතුයි. අනිවාර්යයෙන්ම. මොකද අපි දන්නවා මේ අත්දැකීමේ තියෙන සතුට. ඉතින් අපි මේ අවස්ථාවේ වසර 6කට පස්සේ මේ මැච් එක ක්‍රීඩා කරන්නේ. ඒක තමයි අපේ ලොකුම බලාපොරොත්තුව ඇරේ අවස්ථාව ලබා දීම. හොඳයි. සෙනිත් පන්දු යවන්නේ ඉදිරි පාදයට පැමිණ ෆ්ලික් පහරකට කවිෂ උත්සාහයක් දරුවේ නමුත් සාර්ථක වන්නේ නැහැ. ඒ සමගම අපි දැන් මේ පාසල් මේ මහා තරගය සංවිධානය කරන පාසල් දෙකේම ආදිසිසුන්ගේ සම්බන්ධතාවයක් තියෙනව නේද? අනිවාර්යයෙන්ම පාසල් දෙකේ ආදිසිසුන් ගොඩක්. මොකද මේක හැමෝම බලන් ඉන්න දෙයක්. ජනවාරි මාසේ ඉඳලා කවද්ද බිග් මැච් එක තියෙන්නේ. මේගොල්ලෝ අනිවාර්යයෙන්ම යාට පුළුවන් දේ හැම විදියටම පොඩි දෙයින් හරි සම්බන්ධ වෙලා උදව් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒගොල්ලන්ගේ මේක අරමුණක් මෙතෙන්ට ඇවිල්ලා මේක බලන එක බොහොම සතුටු අවස්ථාවක් ඇයට. තමත් වැදගත්. ඒකම දැන් මේ ප්‍රදේශයේ ක්‍රිකට් ක්‍රීඩකින් රැසක් බෙහෙවුණා. අපි කතා කරොත් මුලින්ම අජිත් ඩිසිල්ලා තමයි. අජිත් ඩිසිල්ලා මහත්මයා ප්‍රථම ටෙස්ට් තරගයට සහභාගී වෙමින් අම්බලන්ගොඩට ධර්මසෝකයට බොහොම කීර්තියක් ගෙන දුන්න විශිෂ්ට ලෝක ප්‍රසිද්ධ දඟුවන් දෙවන්නේ. අනිවාර්යයෙන්. ඒ කාලේ ක්‍රිකට් තරඟ හරි අඩුයි. නැත්නම් මුරලිගේ තල්ලු සංගාවට වඩා යන්න දෙවුණා. අනිවාර්යෙන්. අජිත් මහත්මයා තමයි ඇත්තටම අපේ ආදි ක්‍රිකට් සංගමේ ප්‍රධාන අනුශාසකවරයෙක් විදිහට කටයුතු කරන්නේ. උඩ පන්දුවක් කෙසේ වෙතත් 6 සීමාව ආසන්නයේදී උත්සාහ දරුවා රැකගෙන නමුත් හරියාකාර රැගෙන විට හැකියාවක් නැහැ. ඔය අතර වාරයේදී ලකුණු 50 වාර්තා කරනවා කවිෂ කල්පන අර්ධ ශතකය ලබා ගන්න අතර වාරයේදී මුල් ලකුණු සංඛ්‍යාව දැන් 295ක් දක්වා හෙලා යනවා. ඔව් අජිත් ගැන කතා කරද්දී මේ විශේෂයෙන්ම අපි ඔහු අංගබලනගොඩ ප්‍රදේශයේ ව්‍යාපාරයක් කරගෙන යනවා. අපි දන්නවා. අපි යන්නේන ගමන් නැවතුවත් අපිට හොඳට සලකනවා. කවිෂ කල්පන ලකුණු 51යි පන්දු 46යි. බොහොම නිහතමානී පුද්ගලයෙක්. අපි දැකපු අපේ ක්‍රීඩකයන් අතර ඇත්තටම ඔහු මේ ආදිශංග මේ අනුශාසක හැටියට හොඳ කාර්යභාරයක් ඉෂ්ට කරනවා කියලා ඔබ කිව්වා. මොන වගේ සහයෝගයක්ද ලබා දෙන්නේ පාසලේ ක්‍රිකට් උන්නතිය වෙනුවෙන් ඕන පුහුණු වීම වලට මේ උපදෙස් ලබා දෙනවද ඒ වගේ දේවල්? ඔව් අනිවාර්යයෙන්ම එතුමා හැම දෙයකටම විශේෂයෙන්ම පුහුණු වීමද හැම දෙය සම්බන්ධව හොඳට හොයලා බලලා විශේෂයෙන් අප සංගමේ කටයුතු සම්බන්ධව මොකද තරුණ අය ඉන්නේ අයට ඒක පරිණත අත්දැකීම් වලින් ලබා දෙනවා හැම නිතරම මේක කරගෙන යන්නේ කොහොමද? කට්ටිය එක්ක එකතුමුතුව ඉදිරියට යන විදිය තමයි එතුමා නිතරම අපට උගන්වන්නේ. කවිෂ 51ක් දැන් සෙනත හැලමගේ පන්දු 7යි පන්දු 5යි ඉහළින්ම පන්දු එල්ල කරනවා මෙවර උඩ පන්දුවක් යට අරගෙන ප්‍රබල උත්සාහය දරුවා හොඳ උත්සාහයක් කෙසේ වෙතත් ලකුණු පන්දු අර නිමයි ලකුණු 6ක් සමගින් 300 සීමාව ඉක්ම යනවා දැන් 45ක් නිමයි පන්දු අර වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔව් එකම 301යි 300 සීමාව දේවානන්ද ඉක්මා යද්දී දැන් ඔවුන්ගේ අවශ්‍යම කරන වැඩිපුර ලකුණු සංඛ්‍යාව නැත්නම් ලීඩ් එක 97යි මේ අවසන් පන්දුවේ පුනරූපණය ඉදිරිපාදයේ හරියාකාරව ගෙනාවේ නැතත් අවශ්‍ය කරන ලකුණු පාන උපරිම ලකුණු සංඛ්‍යාව හොඳ උත්සාහය දරුවා ලොං ඕෆ් පන්දුරක මින් සිටි ක්‍රීඩකයා එතකොට ඔහුගේ හිසට ඉහළින් පන්දුව 6 සීමාව පසු කරේ එකම අපි දැන් අජිත් ගැන කතා කරා එකම තවත් මේ අම්බලන්ගොඩින් බිහි වූ සුපිරි ක්‍රීඩකයෝ රැසක් ඉන්නවා ඒ ගැනත් අපි මතක් කළ යුතුයි ධර්මාසෝකෙන් සහ විශේෂයෙන්ම දේවානන්දෙනු විශේෂයෙන්ම මම මේ අවස්ථාවේදී මතක් කරන්න කැමති සමන් ජයන්ත උපුල් තරංග දිනේෂ් චන්දිමාල් දැන් වර්තමාන කණ්ඩායමේ රමේෂ් මෙන්ඩිස් මහත්මයා ඒ සියලු දෙනාම ධර්මාශෝකට ආඩම්බරයක්. ඉතින් ඒක අනිවාර්යයෙන් මේ වෙලාවේ මතක් කරන්න ඕන. අතන මේ සියලුම දෙනා මේ තරඟය නරඹන්න පැමිණීමත් ඉතාමත් වැදගත්. උපුල් තරංග ඊයේ දිනේදී චන්දිමාල් ඒකම රමේෂ් මෙන්ඩිස් අද උදෑසන සිටම තරඟයේ ආරම්භයට පෙර ඊයේ තාව ආරාධිත කැටියට අද දිනේදී ඔහු පැමිණියා කණ්ඩායම් දෙකටම මම දන්නේ ඔවුන් කණ්ඩායම් දෙකටම කතා කරා ඒ තමයි වැදගත්. ඔහු පාසල් දෙකටම ගියා. පාසල් දෙකටම ගරු කිරීම ඒ තමයි අපි අගය කළ යුතුයි. ලකුණු 301යි
පසුපාදයේ ආරක්ෂාකාරී පියවරක් ලකුණක් නැහැ. දැන් අපි එහෙම කතා කරද්දී ක්‍රිකට් ක්‍රීඩාවට සම්බන්ධ තවත් කට්ටිය ඉන්නවා. අපි දන්නවා මම මේ මහා ක්‍රිකට් තරඟ වල වාර්තාව තිබෙන්නේ උපුල් තරඟ 165 නේ. ඔව් ඒකම අපි විනිසුරුවන් ඉන්නවා. ශ්‍රී ලංකාවේ මුල් පෙළේ විනිසුරුවන් කීප දෙනෙක් බිහි කරලා තිනවා. ඒකම අපි ඊට පෙරතුව දේවානන්දේ පුලින තරඟ ගැන කතා කරුවොත් ඒකම සරත් අශෝක ඒ කණ්ඩායම නියෝජනය කරා. ඒකම අපි ශමු ආශාන් ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරා. දැන් මෙතෙන්දී ධර්මාශෝකයේ බිහි කරපු විනිසුරුවන් ගැන පොඩ්ඩක් කතා කරොත් ඔබ විනිශ්චයකාරක නිසා ඔබ ගැන මම කියන්නම්. අනික් කට්ටිය ගැන කතා කරොත් ඇත්තටම අම්බලන ධර්මාශෝකයේ ක්‍රිකට් විනිසුරුවන් විශාල සංඛ්‍යාවක් බිහි කරපු පාසලක්. දැන් වර්තමානයේදී සමන් මොහන් මහත්මයා දිල්ෂාන් සිල්වා මහත්මයා ක්‍රියාකාරීව පළමු පෙළ ක්‍රිකට් තරඟ සඳහා සහභාගී වෙනවා. අතීතයේ විශාල විනිසුරුවන් ප්‍රමාණයක් ධර්මාශෝකයෙන් බිහි වුණා ධර්මාශෝකයේ වෙනුවෙන්. ඒක මම දෙයක් කියන්න ඕනේ හෙළඹගේ ප්‍රේමශ්‍රී මහත්මයා අපට ගොඩක් උදව් කරා. දැන් ජීවිතුන් අතර නැහැ. මේ අවස්ථාවේ මම මතක් කරන්න කැමතියි. ඊට අමතරව ශ්‍රී ලංකා ඒ ටීම් ගහපු අය අපේ ළඟ හිටියා ජනකුමුදු මහත්මයා ඒඩී බන්දුර රංජිත් දැන්ට වර්තමානයේ කීප දෙනෙක් ක්‍රීඩා කරනවා. ඒ වගේ අය මේ අවස්ථාවේ මම මතක් කරන්න කැමතියි. ඒකම නිශාන් ධනසිංහ, ලලිත් නන්දන, ඒකම ඔබ චතුරාන් සංජීව ශ්‍රී ලංකාවේ පළමු පෙළ දැන් තරඟ විනිශ්චය කරන චතුරාන්. නමුත් නිශාන් ධනසිංහ බන්ධනාගාර කොමසාරිස් වුණාට පස්සේ ඒ කාර්යය නිවත් වුණා. පන්දු අර 46ක් නිමයි ලකුණු 303යි කඩලු 7යි. ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් 27ක් තිලන කළ නෙල්සන් මෙන්ඩිස් මහතා මම යෝජනා කරනවා අපේ දෙමව්පියන් ක්‍රිකට් භාණ්ඩ ගන්න ඕනේ නම් යන්න එකම තැන තමයි ලසන්ත අමරසිංහ මහත්මයාගේ chance sports ආයතනයේ අපි විනිසුරුවන් ගැන එහෙම කතා කරද්දී රංජිත් ප්‍රියන්ත සහ ජනක කුමුදු ජනක කුමුදු තරඟ තීරකවරුන් හැටියට පළමු පෙළ කඩු දෙන වෙන කවිෂගේ අර්ධ ශතකයේ ලබාගත් ආකාරය මුලින්ම එල්ල කළ පහරවල් අපි අති විශිෂ්ට පහරවල් කීපයක් එල්ල කරා. පුල් පහරවල්, එකම හුක් පහරවල්, එකම ඩ්‍රයිව් පහරවල්. ධන නම ඉහළින්ම පන්දු එල්ල කරන ඉදිරි පාදයේ ගෙනා මේ අවසන් 6 පහර ලකුණු 50 ලබා ගැනීමට සටන් කරා. අපි දැන් මේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී චතුරාන් විශේෂයෙන්ම සෑහෙන මුදලක් වැය වෙනවා. මොකද මේ ක්‍රිකට් වලට ක්‍රිකට් උපකරණ ගන්න එක තමයි පාසල් ක්‍රිකට් සංගමයේ හොඳ සහයෝගයක් ලබා දෙනවා පාසලේ ක්‍රිකට් වලට සම්පූර්ණ තරගාවලියට. ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඔවුන්ට අවශ්‍ය කරන ක්‍රීඩා පිට වලට අවශ්‍ය කරන උපකරණ ඊට අමතරව හැම තරගයකටම අවශ්‍ය පන්දු මදන තරග 8000 ගණනක් තියෙනවා පාසල් තරග ලංකාවේම. ඉතින් මේවට අවශ්‍ය කරන පන්දු ලබා දෙනවා ලණු පැදුරු 6 සීමා ලකුණු සටහන් කරන ඒ ලණුව වෙන ඉහළින්ම පන්දු එල්ල වෙනවා ධන නම ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහර ලකුණු 6 කවිෂට කවිෂ දැන් තමගේ ලකුණු සංඛ්‍යාව වැඩි කරගන්න උත්සාහ දරනවා. දැන් මේ ඊට අමතරව දැන් මහා ක්‍රිකට් තරගයට සෑහෙන මුදලක් වැය වෙනවා. කොහොමද මේ මුදල් හොයා ගැනීම සඳහා ඔබ කටයුතු කරන්නේ? ඇත්තටම මහා ක්‍රිකට් තරගය ඇතුළුව මුළු අවුරුදු වසර පුරාම ක්‍රිකට් සඳහා වියදම මිලියන 10ක් විතර යනවා පාසලට. ඉතින් ගොඩක් වෙලාවට දැන්ට ආදි ක්‍රිකට් ක්‍රීඩකයන් ධර්මාශෝක ආදි ශිෂ්‍ය ප්‍රජාව ඕස්ට්‍රේලියාව එංගලන්ත UAE වගේ ඉන්න ආදි ශිෂ්‍යයන් ඒ වගේ ගොඩක් අය අම්බලන්ගොඩ නගර වාසීන් අවට නගරවල වාසීන් සියලු දෙනාට උදව් කරනවා. ඉතින් මම ආරාධනා කරනවා ඉදිරියටත් ඒ උදව් අපට දිගටම ලබා දෙන්න කියලා ක්‍රිකට් ක්‍රීඩාව කරගෙන යන්න ධර්මාශෝක විද්‍යාලය. ඔය අතරම ශ්‍රී ලංකාවට දක්ෂ සුපිරි ක්‍රීඩකයන් බිහි කරා. ක්‍රිකට් පමණක් නොවේ අනික් පිහිනුම් බැඩ්මින්ටන් මෙන කවිෂ කල්පනගේ වැගන් වීලේ ඔහු විකට් පිටුපස්සෙන් එක ලකුණක් පමණයි ලබා ගන්න තිබෙන්නේ. විකට් ඉදිරියේ තමයි කියන්නේ හරි පහරවල එල්ල කළ දෙනවා. අනිවාර්යයෙන්ම. හොඳයි අපි මෙවර තවත් ඉහළින්ම පන්දුවයි උඩ පන්දුවකට රැගෙන්නට ආසන්නයි. කවිෂගේ ඉනම නිමා වෙනවා. අටවන කඩුල්ල දවා ගන්නට සෙනිත හැලඹගේ සමත් වෙනවා. ඒ අනුව අවශ්‍යම කරන අවස්ථාවේදී හැලඹගේ ක්‍රියාත්මකයි. ඒ අනුව 309ක් වතුබියදී 7 වන කඩුල්ල දවා ගන්නට සමත් වෙනවා. මිතිල නොදෙවි ලකුණු 18ක් මෙන්න පොන්රුපණය. ඔහු පන්දු එන මාවත හරියට තෝරා බේරාගත්තේ නැහැ. තරමක්
ඕස්ටම්පට එලියට ඉදිරිපාදේ ගෙනාව නම් පන්දුව කෙලිම 600මට යන්න දෙමු. අනිවාර්යයෙන්ම කලින් පාරවල් කිහිපයක්ම හයි පාරවලින් ඇත්තටම ගත්තේ හරි මාර්ගයට ආව පිත්තයි පාදයයි. මේ අවස්ථාවේදී පාදයයි පිත්තයි අතර විශාල ગેප් එකක් තිබුණා. ඒක නිසා තමයි පාර හරියට එල්ල කිරීමට බලය කනෙක්ට් උන් නැත්තේ. කවිෂ කල්පන ලකුණු 64යි පන්දු 51යි. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. අද අපි මේ කතා කරමින් සිටියා මේ දක්ෂ තරඟ තීරකවරු එකම තරඟේ ක්‍රීඩකයන් අමතර විනිසුරුවන් තවත් නැගින විනිසුරුවන් ගැන කතා කරොත් චතුරාන් ඔබත් දැන් නැගින දක්ෂ විනිශ්චයකාරයෙක් හැටියට ඉහළම තලයට ගොස් තිබෙනවා. අපි ප්‍රාර්ථනා කරන ඔබටත් ජාත්‍යන්තර වරම් ICC වරම් දිනා ගන්න හැකි වේවා කියා. ඔව් ඇත්තටම මේ අවස්ථාවේ අපි හොඳ අපේ ආදි ක්‍රීඩකයෙක් වෙන මේ වෙලාවේ මතක් නොකරොත් ඒක ප්‍රබෝධ නාපිතකරව මතක් නොකරොත් මේක ලොකු අඩුපාඩුවක්. ඇත්තටම චාමර සොයිසා 1998 ධර්මාශෝක කණ්ඩායම නායකත්වයේ දරුවා ඒ අවස්ථාවේ අපි ජයග්‍රහණය කරා. මොකද ඒ අවස්ථාවේ මම උපනායකයා චාමර නායකයා ඒ මේලාවේ මතක් නොකරන එක ලොකු අඩුවක් ඇත්තටම. අපි අන්තිමට මතක් කරගෙන ඉඳී මොකද ඔය එකට යන්න දැන් ඉහළට. අපි ප්‍රාර්ථනා කරනවා චාමරටත් ජාත්‍යන්තරයට යන්නට වරම් ලැබෙයි. දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක් බොහොම විනය ඉහළ මට්ටමක තබාගෙන ක්‍රීඩා කරපු කෙනෙක්. ඒ තමයි ඉතාමත් වැදගත්. ඔයගොල්ලන්ගේ දියුණුවට මම හැම ක්‍රීඩකයන්ටම හැමදාමත් කියන්නේ ඒකයි. ක්‍රිකට් ක්‍රීඩා කරනකොට විනිසුරුවන්ට ගරු කරන්න. මොකද විනිසුරුවන් සෑහෙන අමාරු රාජකාරියක් කරන්න. මොකද ක්‍රීඩාවේ ගෞරවය ආරක්ෂා කරන්න, ජීවගුණය ආරක්ෂා කරන්න. එතෙන්දී ඔයගොල්ලන්ට ඉහළට යන්න ස්වභාව ධර්මය අපව උදව් කරනවා. ඒක තමයි සත්‍ය. අනිවාර්යයෙන්ම මට මේ වෙලාවේ මතක් කරන්න ඕන සේනාන්දිර මහත්මයා කියන්නේ මගේ පළවෙනි ගුරුවරයෙක්. ගුරුවරුන් කිහිප දෙනා අතර අපට අම්පයරින් ලෝ එක උගන්වපු. ඉතින් මේ අවස්ථාවේ ඒක මතක් නොකරොත් මම කරන ඇත්තටම ඒක කුහකකමක් කියන්න ඕන වචනෙම කිව්වොත්. ඒ නිසා මම මේක ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට අපට අයන්න ක්‍රිකට් නීතිය කියලා දෙන්න පුද්ගලයන් කිහිප දෙනා අතර ඉදිරියෙන් සිටීම සම්බන්ධව. හොඳයි බොහොම ස්තුතියි චතුරාන් සංජීව. අපි ප්‍රාර්ථනා කරන ඔබට ඔබගේ අනාගත බලාපොරොත්තු ඒ ආකාරයෙන්ම සාර්ථක වේවා කියා බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. හසින්දු ප්‍රබෝධ තවමත් ලකුණු නැහැ. මිතිල ෆර්නෑන්ඩෝ ලකුණු 19ක් පන්දු 46ක් තුළදී දැන් 106යි ඉදිරියෙන් තිබෙන ලකුණු සංඛ්‍යාව. මේ 106 තවත් වැඩි කර ගැනීම තමයි දේවානන්ද ක්‍රීඩකයන් කළ යුත්තේ. කෙසේ හෝ 125ක් මුලින් වැඩි කළ යුතුයි. වැඩි කරගත යුතුයි. දැන් 310 තවමත් 106ක් මුලින්ම බලමු. මේ පන්දුවාරයේදී ලකුණු 7යි කඩුළු එකක් සෙනිත හැලඹගේ ලබා ගත්තා. අපි විශේෂයෙන්ම සෙනිතගේ සහෝදරයන් දෙදෙනාත් පාසලට ක්‍රීඩා කරා. ගාලු ක්‍රීඩා සමාජය, සිංහ ක්‍රීඩා සමාජය මේවා ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. මේ ප්‍රදේශයේ තවත් තියෙන රියෝ ක්‍රීඩා සමාජය, සිංහ ක්‍රීඩා සමාජය අපි මතක් කළ යුතුයි. හොඳයි පන්දුවාර 47ක් නිමයි. ලකුණු 310 කඩුළු 8යි විස්තර විචාරය වෙනසක්. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 091225903. 310 runs on the board for the loss of 8 wickets in 47 overs. A lead of 106 at the moment for Devananda College. In a comfortable position, I would say, after restricting Dharmasoka College for just 204 runs to yesterday.
Back away this time towards the onside. There's a misfield, and then runs away for a boundary. There's an unpleasant sight early in the morning. That'll definitely hurt the confidence of the fielding side. Firmly struck by the batsman. Should have stopped those. Oh, just went through the legs in front of the crowds. Disappointing stuff from the fielder. And I would like to welcome Sahas onto the commentary box. Sahas, Devananda College leading by 110 runs. I would say that they're in a comfortable position. They're in a very comfortable position indeed. We see a repetition of the patterns we've seen so far from the Dharmasoka College fielders. The bowling is basically the same as they did yesterday. We would have hoped that they would have changed or done some tweaks to the pattern they have been following so far to make it challenging for the batters from Devananda College, but they really haven't done anything in that regard, and that's probably making it very easy for Devananda College batters to implement their methods and manipulate their bowling according to them. Well, that's another big wicket, and it is Mithila Fernando. Now both the set batsmen back in the pavilion inside the first 2 overs of the day, and Manish Rashmika this time picking up a crucial wicket. That's his second wicket. And once again, that odd bounce coming into play. That ball bounced more than the batsman expected, and that caught the outside edge, and a good catch from the wicketkeeper. Good innings from Mithila Fernando, 23 of 49 deliveries, and now it's With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. I think the sudden shift of the pattern they used for bowling. Vinad Silva, right-hand batsman, 17 years of age on the field. I think the pattern they used and the shift that suddenly happened caught the batsman off guard, and that led to him being caught off. Two big wickets early in the morning. This is what Dharmasoka College wanted from its bowlers, to pick up those wickets with 1 more wicket to go. But a lead by 110 runs nevertheless for Devananda College. Now this is what happened. There are bounce coming into play. Not much spin on offer for the spinners, but still the variations. See, when it comes to trucks like this, where the spinners or even the fast bowlers, when there's no much assistance for the bowlers, the thing that the bowlers should do is to force the changes, is to come up with tactical changes, maybe in the field, maybe with their bowling those slightly faster deliveries, bowling slower deliveries, bowling wide outside the off stump, bowling it bit too straight. So all these changes might end up being an advantage for the bowler. So it's all up to the bowler to craft something with their mind, because the conditions are not offering any assistance for the bowlers. So it's all up to the bowlers, to craft something up with their own inventiveness. So that is what these spinners should do, and so far they've been successful going about it. Right, so I like this approach from the skipper. 3 fielders guarding the batsman.
Obviously, you can expect that when it comes to the low order batsman. In fact, the last man in Vanith De Silva. We have a slip in position, a leg slip, and a short leg fielder in position as well. Oh, that's a good delivery, and it's gone. There we go. Devananda College all wrapped up for 314. A brilliant bowling display earlier this morning. And Manisha Rashmika picks up his third wicket for Devananda, I beg your pardon, Dharmasoka College, Manisha Rashmika. And a brilliant performance with the ball, especially this morning to restrict this Devananda College, who cruising at 300 plus runs. And then this delivery just clipped the top of the off stump, and the batsman had no answers whatsoever for that particular delivery. So Vanith De Silva gone for a duck of 2 deliveries, and Manisha picks up the third wicket for his side. By the looks of things, the sudden changes the bowlers made caught the batsman off guard, and that led to Dharmasoka College swiftly outweighing the Devananda College batsman. Yeah, commendable effort from Dharmasoka College, but have a look at this batting card from Devananda College. 98 up front from Kanchana De Oliveira and Lasindu Lakshan, 55 of 42 deliveries, and then Kavisha Kalpana, 64 of 51, being the overnight batsman, and Mithila Fernando also gave him a good support, 23 of 49. So 314 it is for Devananda College, with 18 extras in 47.5 overs. The bowling that for Dharmasoka College, well, it was pretty ordinary and pretty disappointing yesterday, but this morning they came back pretty well. Manisha Rashmika picking up 3 for 68. Malitha Mendis picking up 3 for 37. All 3 wickets came in yesterday. And Senitha Halambage 2 for 74. And Ishan Anuradha also picking up 1 wicket for 57 runs. So giving away 18 extras in 47.5 overs seems a bit too much, but nevertheless they'll take those 10 wickets with both hands. So 314 all out, and Devananda College has a lead of 110 runs. Right, so this is how it went for the bowlers. The spinners especially coming into play into these conditions here at the UC grounds. So this was the first wicket, the first delivery of the innings for Devananda College, the skipper, the bat coming in, and this was just I don't have words to express what that batsman just did there. And then some good bowling especially from Matisha, and then this was Kanchana De Oliveira just going for the glory shot for his century, ended up paying the price. Malitha Mendis came in with his floaty leg spinners and picked up those wickets at crucial stages of the game. Was brilliant with the ball, not too fast with the ball as well, and some good catches all around. Especially the wicket keeping has been really good from both the sides. Just a batsman trying to go for big shots, didn't work out, but it did work most of the times. But then this was this morning, Manisha in fact picking up those crucial wickets, and then this was the last wicket. So that's how it went. Sahas 110 runs lead, 314 with 19 sixes. How often do you see 19 sixes in a 2-day encounter, and 29 fours as well? It shows how yesterday the repetitive pattern of the bowlers. Yeah, we'll talk about that when it comes to the reply from Dharmasoka College. So we'll take a short break, and we'll be back with the Dharmasoka College reply. Until then, stay tuned with thebatsman.com.
ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122525903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. Right, Dharmasoka College bowling out Devananda College for just 314 runs. It's been a good collective effort from them this morning, picking up those crucial wickets. Now it's all up to their batsmen to first of all to cover this 110 runs lead, and then to come up with some extra runs to put a pressure on Devananda College. Right, so this is how it stands at the moment. The match summary: Dharmasoka College, after winning the toss yesterday, was wrapped up for 204 runs in 43.1 overs. Namin Rasanga on 55-56, Senitha Halambagi 42 of 54, and Hasita Rajapaksha on 33 of 30. And then in reply, Devananda College 314 all wrapped up for 47.5 overs, with Kanchana Delivero on 98, and some 2 other half centuries was there as well. Right, so now it's all up to the bowlers.
I wonder what's the approach going to be if they continue to bat like they did yesterday. That means all guns blazing right from the start. Well, if they are to go for a result in this match, that is Kavisha Kalpana, right arm fast. If they are to go for a result in this match, well, they have to be proactive in their approach, trying to get some quick runs on the board, because this is the last day of play. But they can play it safe as well. Just knock the ball around and to survive out there in the middle against this Devananda College. Randul Samarheva is one of the openers for Dharmasoka College. And Senita Halambage at the other end, left-handed batsman, 17 years of age. So looks like they're going to start off the proceedings with the fast ball. Obviously, the two fast bowlers bowled well earlier yesterday, but the conditions are different now. It's a used pitch, so I wonder how effective this would be. But nevertheless, we'll see. It's a new ball. It's a new hopes for the faster bowlers. Oh, that's a brilliant delivery. Shape away from the batsman. Encouraging stuff for the bowler. So I like that from the fast bowler. He has his natural shape that he creates, and that time the ball moving away from the left hander. Oh, that was a bit too straight there, but he was obviously targeting the stumps. But Randul Samarheva off the mark, so runs on the board for Dharmasoka College. The second delivery of the over. Just like yesterday, the batsman has to have two choices, going for the safe pass or going for big shots like sixes and fours straight on. But we have seen that it works, and it sometimes works, and when it works it's glorious, but if you don't follow the safe pass you could be in trouble. Yeah, the plan should be, in my opinion, the plan should be that one batsman should just go on about it. Try to play some quick runs just like they did yesterday. And from the other end, one should protect the innings, protect the end. One should anchor the innings. That's exactly what is expected out of this Dharmasoka College batsman. One batsman or maybe two to anchor the innings, to protect their ends, to anchor the innings, because you never know when that sort of an innings will come in handy for the batting team. So it's important for the batting side to have that one batsman or maybe two, ideally, to have out in the middle who could anchor the innings. And if they can do that, and if they can take this, if they can take the lead of these innings, well, they might be in a real good position. That's a good delivery from Kavisha Kalpana. See, change of pace there from the bowler. He's mixing it up. He's getting good swing. So ideally, you would expect the fast bowler to swing the ball early on, but he's changing things. He's bowling it slow. So and the batsman was equally up to the task. Well played, but still, we should give credit for Kavisha Kalpana for coming up with all these changes, because you just don't expect a fast bowler at the start of the innings with the new ball to bowl right at you with a slow delivery. But
That's how it went. A good over, a good tidy over from Kavish Kalpan. Just one run coming off from it, and it's one without a loss. I think both the bats. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. I think both Hassan Prabodh, right arm off spin bat, age of 18 years of age. I think both batsmen and the bowlers are learning from the mistakes of their predecessors, not doing the same thing over and over again, repeating the same pattern, which could lead to a situation where one team is taking advantage of the deficiencies of the other. And Right, so one over done. Oh, the ball once again came in. And I like this field once again. 4 fielders this time around the batsman. Right, so this is what happened in the previous over. A good tossed up delivery. And the batsman coming down the track, trying to go for a glory shot. Now that's a good looking shot from Randall Samaraheva, and he runs away for a boundary. That's the first boundary of the innings. Hassan Prabodh just bowling it outside the off stump, and the batsman just sweeping it away. Two slips in position, and that's too short. That's absolutely too short from the bowler. You just cannot bowl that sort of deliveries up front. See, with a field like that, with 2 slips in position and 2 fielders up front as well, you would expect, ideally, you would expect the bowler to bowl a bit towards the batsman, a bit too full compared with that last delivery, so that batsman will force to play it with the front foot. Two boundaries back to back for Randul. That's much better. That's much better. But ideally, a touch too short, a touch too full won't cause any harm for the bowler, especially with the 2 fielders who are close by to the batsman. And once again swept away, this time Randul Samaraheva. That's his 3rd boundary. He's dealing with this sweep really well. There's nothing wrong with the delivery, Sahas, that time from the bowler. It's just the batsman is very good with that sweep shot. And he's getting the hang of it after experiencing it a few times. Yeah, good shot that is once again. So I wonder whether there is any fielding change. No changes, just the exact area where the fielder is positioned.
Once again, too short. And to the same area. Same sort of delivery and same treatment from Randur Samraheva. This is poor from Hasindu. And that's the end of the 2 overs done. It's 17 without losing a wicket. තමත් පළබර පන්දුවාරයක් දෙවන පන්දුවාරය ලකුණු 16ක් 4 පාරවල් 4ක් මේ අවසන් 4 පාරවල් තමත් හන්ද කෙටි පන්දුවක් එල්ල වුණේ මිඩ්විකට් දෙසින් පන්දුව කරා විශේෂයෙන්ම රන්දුල් ඒ 4 පාරවල් 4 එල්ල කරා අවශ්‍යම කරන අවස්ථාව කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව දැන් පරතරය 93ක් දක්වා අඩු කරගනිද්දී මා සමග ඉඳගත වෙනවා අපේ දාබර අසන්නන් වෙනුවෙන් විශේෂයෙන්ම දෙවිදුවල් දේවානන්ද ධර්මාසෝක විදුහල් දෙකේම මාධ්‍ය කවයේ අපේ දක්ෂ නැගියන ශිල්පීන් මා සමග එකතු වෙනවා දැන් මිහාර අයිබෝන් සර් මිහාර දැන් මේ ඔබ විශේෂයෙන්ම දැන් මේ දේවානන්ද විද්‍යාලය මාධ්‍ය කවය නියෝජනය කරන්නේ ඔව් දේවානන්ද විද්‍යාලය තමයි නියෝජනය කරන්නේ විශේෂයෙන්ම මේ මාධ්‍ය මේ විශේෂයෙන් මේ මාධ්‍ය කවයකින් මොකද බලාපොරොත්තු වෙන්නේ පාසලේ ඔයගලගේ අනාගතයේද මොන වගේ දෙයක්ද ලැබෙන වාසිදායක තත්ත්වය සහනේ මාධ්‍ය තුලින් ඕන තැනක් ගිහිල්ලා අපිට සබකෝලයකින් තොරව ඕන ස්ථානයක ඉඳන් කතා කරන්න පුළුවන් ඒක තමයි ඉතින් මූලික අරමුණ මාධ්‍ය හැදෑරීමේ අනිවාර්යයෙන් තමයි දැන් ඔබ මෙතනවත් එදාමත් හොඳින් කතා කරන තරගයේ පිළිමදව අවිෂ පන්දවන ක්‍රීඩකයා සෙනෙත් හැලඹගේ තම ඥානන්විතව තම කන්න වෙනුවෙන් අන්තය ආරක්ෂා කරගෙන සහාය පිළිකරු රන්දුල් හොන් සහයෝගයක් ලබා දෙනවා. දැන් මේ දේවානන්ද කණ්ඩායම දැන් කළ යුත්තේ කුමක්ද ඔබ හිතන ආකාරයට මිහාරා? දේවානන්ද කණ්ඩායම මේ අවස්ථාවේදී කරන්න ඕනි තම සංයමයකින් යුතුව පන්දුව මං හිතන්නේ පන්දුව රකින්න ඕනේ පන්දුව ඊටමත් තරංකාරී අවස්ථාවක් ඉතින් එක පන්දු යවන්නන් පවා හොඳින් පන්දුවේම කළ යුතුයි පන්දු රැක ගන්න එහෙම නැත්නම් දුර්වල පන්දු යවන්න ලකුණු ඉක්මනින් ලැබෙනවා පරතරය අඩු වෙනවා ඔව් සර් අනිවාර්යෙන්ම රන්දුල් ලකුණු 17ක් සෙනිත හැලමගේ ලකුණු තවම ලබා ගන්න පන්දු 8කට මුහුණ දී තිබෙනවා කවිෂ කල්පන හොඳ පන්දුවක් කෙසේ වෙතත් ආරක්ෂාකාරී පියවර රන්දුල් එක ලකුණක් පමණයි පළවෙනි මේ දෙලා පකතරම ඒ වෙනුවට දැන් ඔහු ලකුණු 17ක් ලබා ගන්නවා. ඔව් ලකුණු 17ක් ලබාගෙන තියෙනවා. ඉතින් මේ අවසන් පන්දුව මෙම තරගයේ විශේෂයෙන්ම මිශ්‍ර පාසලක් ශිෂ්‍ය ශිෂ්‍යාවින් පාසල් දෙකක් අතර පවත්වන මහා තරඟ වලින් පැරණිතම මහා තරඟය මට ඒ බව ප්‍රකාශ කරේ මම මතක් කරේ අපේ මිත්‍රෙක් ශ්‍රී ලංකාවේ මුල් පෙළේම ලකුණු සටහන් කරන ජගත් ප්‍රේමචන්ද්‍ර බොහොම ස්තුතියි ඔබට විශේෂයෙන්ම දක්ෂ ලකුණු සටහන් කරන අවශ්‍යයි ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් ජාත්‍යන්තර තලයට ශ්‍රී ලංකාවේ ඒ අභිමානය ගෙන යන්නට ඔවුන් සෑහෙන දායකත්වයක් ලබා දෙනවා අපි විශේෂයෙන් මතක් කළ යුතුයි 53 වෙනි වරටත් පැවැත්වෙන්නේ ඉතින් මහා සුන්ල මහා සංග්‍රාමය හොඳයි පන්දුවර 3ක් නිමයි දෙවෙනි නිමේ ලකුණු 17යි කිසිම ක්‍රීඩකයෙක් දැවේ නැහැ ධර්මාසෝකේ
ලකුණු 17ක් තවත් අපාරතරයේ ලකුණු 93ක් මම සඳහන් කරමින් සිටී මේ විදුහල් දෙකෙන් බිහි වූ අපි දක්ෂ ක්‍රීඩකයෝ ගැන මතක් කරා විනිසුරන් මතක් කරා තරඟ තීරකවරු මතක් කරා ඒකම ජාත්‍යන්තර තලයට ලකුණු සටහන් කරන්නට ඒ ඉදිරිපත් වුණු කීප දෙනෙක් ඉන්නවා විශේෂයෙන්ම ජගත් ප්‍රේමචන්ද්‍ර දේවානන්ද විද්‍යාලයෙන් කෞශල් වසන්ත දේවානන්ද විද්‍යාලයෙන් ඒකම හෂාන් කුමාර දේවානන්ද විද්‍යාලයෙන් කීර්ති රණසූරිය ධර්මාසෝක විද්‍යාලයේ සිංහ ක්‍රීඩා සමාජය වෙනුවට හොඳ සේවාවක් ඉටු කරනවා. ඒකම ජාත්‍යන්තර තලයේ ලකුණු සටහන් කරන අමතරව අපි දන්නවා අකිල හසරංග බලපිටිය නමුත් ඔහු ධර්මාසෝක විද්‍යාලයේ නිල ලකුණු සටහන් කර මේ ගෘහස්ත ක්‍රීඩාකාරය සිංහ ක්‍රීඩා සමාජය මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයෙන් තමයි මේ සාදා නිම කරන ලද්දේ. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ලබා දෙන ඒ සහයෝගය අපි හැම විටම අගය කළ යුතුයි. අනිවාර්යෙන්ම විශේෂයෙන්ම මෙහර දැන් මේ පාසලේ ක්‍රිකට් පමණක් නොවේ පාසල් දෙකේම තවත් ක්‍රීඩා වලට ජාතික මට්ටමට මේ විහංග මලිත් විශේෂයෙන්ම ජාත්‍යන්තරයට ගෙන කීර්තිය ලබා දුන්න ක්‍රීඩකෝ ක්‍රීඩිකාවෝ ඉන්නවා මේ පාසල් දෙකේ ඒ ක්‍රීඩා ගැන මතක් කරමු. ඔව් සර් ස්විමිං අංශෙනුත් නෙට් බෝල් බාස්කට් බෝල් ඒ වගේ හැම අංශයකම බොහෝ ශිෂ්‍ය පිරිසක් ඉන්නවා දෙව්නන්ද නමත් ධර්මාශෝක නමත් ඉදිරියටම ගෙන ගිහපු. ඉතින් මේ අවස්ථාවේදී ඔවුනුත් ඉතාමත් ගෞරවයෙන් යුතුව මතක් කර සිටිනවා. රන්දුල් සමරහේවා පිටිකරුවා විහංග මෙන්න පළමුවෙනිමේදී දෙවි ගිය ආකාරය මේ පන්දවන්න මේ පිටිකරුවාම ලබා ගත්තේ. නමුත් ආසන්න අවස්ථාවක් නැවත වතාවක් කෙසේවත් හානියක් නැහැ. සෙනෙත් හැලඹගේ ලකුණු නැහැ. විහංග මලිත් ප්‍රථම ඉනිමේදී පායින පැත්තෙන් පන්දුව යොමු කර ඇතුළත් දොන් පිටිකරුවාගේ පිටත් දොල්ල. නමුත් ඒ අවස්ථාවේදී හරියාකාර පන්දු වෙන මාව තෝරා බේරගත්තේ නැහැ. එල්ලීමක් කරනවා උඩ පන්දුව රැකගතා ගියා. නමුත් තත්ත්වය වෙනසක් නැහැ. ලකුණු 17යි කිසිම ක්‍රීඩකයෙක් දැවි නැහැ. මේ රෝහිත මේ විදුර ප්‍රසාද් අද තරගයේ විනිශ්චය කරන විදුර ප්‍රසාද් සමගින් මේ විදුර ප්‍රසාද් ශ්‍රී ලංකාවේ පළමු පෙළ තරග විනිශ්චයකාරවරයෙක් ප්‍රීමියර් කුසලාන සඳහා තරග විනිශ්චය කරන ජාත්‍යන්තර තරග පවා විනිශ්චය කරලා තිබෙනවා. විශේෂයෙන්ම ඒ කණ්ඩායම් මේ රෝහිත කොටච්චි තවත් දක්ෂ නැගින ඒකම ප්‍රීමියර් තරග විනිශ්චය කරන අවුඩ පාන්දුවක් රැකගත්තා ගියා. ඉල්ලීමක් කරන අවස්ථාවේදී කෙලින්ම මේ පන්දු යවන්නාම තමයි මෙවරත් සාර්ථකයි. විහංග මලිත් නැවත වතාවක් දෙවනි නිමේදී රන්දුල් දවා කරන්න සමත් වෙනවා. රන්දුල්ගේ ඉනිම නිමාවනවා. එයානවා ප්‍රථම කඩුල්ල මෙන්න මේ ආකාරයෙන් තමයි කඩුල්ල දෙවනි නිමේ. කෙලිම පන්දුව කඩුල්ලේ වදින්නේ. මේ පන්දුව මැද ඉන්න කෙලිම පන්දුවේ පිටත් දෝණය සමගින් අවුට්ස්විංග් පන්දුවලට කෙලිම කඩුල්ල වදිනවා. ඔහුගේ පළවෙනි නිමේදී පායින පැත්තෙන් පත්වන පන්දුව පායින වදිනවා. රන්දුල් සමරහේවා ලකුණු 17යි පන්දු 12යි. ඉතා හොඳ ආරම්භයක් ලබා දුන්නත් 4 පාරවල් 4ක් ඔහු එල්ල කරා. lunch ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් lunch වලට Pizza Hut එකටම එමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. නව පිටිකරුවා මානස ඩිසිල්වා මානස
හැලඹගේ සමගින් හොඳ මෙන්න ප්‍රථම කඩුල්ල දෙවිගේ ආකාරය. ඔය එන පන්දු වෙන මාවත හරියාකාර තෝරා බේරාගත්තේ නෑ. ඔය ඉදිරිපාදයේ පන්දු වෙන මාවතට ගෙනාවේ නෑ. නමුත් ඩ්‍රයිව් පාර එල්ල ගන්න තිබුණේ කවර් ඩ්‍රයිව් පාරක් ඕෆ් ස්ටම්ප් එකෙන් එළියට හොඳ පන්දුවක්. ඉතාමත් හොඳ පන්දුවක්. දැන් විහංග මලිත් තමගේ කණ්ඩායම වෙනුවෙන් හොඳ ආරම්භයක් ලබාගත කඩුල්ලක් දවා. ඔව් ඇත්තටම විහංග මලිත් කියන්නේ ඉතාමත් දක්ෂ පන්දු යවන්නේ. මානස ලකුණු තාමත් ලබා ගන්න නැහැ. ප්‍රථම පන්දුවට පමණයි මුහුණ දුන්නේ. විහංග පන්දුවාර 1යි පන්දු 5යි කිසිම ලකුණක් ලබා දී නැහැ. කඩුල්ලක් ලබා ගන්න තිබෙනවා. මෙන්න පළවෙනි මේ දෙවියාම මෙන්න දෙවෙනි නිමේ දෙවියාම එකම පන්දු වුණා. එකම පිටිකරුවා පසුපාදේ ඩ්‍රයිව් පාර කෙල කරනවා. තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරා. පොයින්ට්ස් තර්ඩ් මෑන් කලාපාතරින් තිබු ඊටදින් ලකුණු 4ක් ලබා ගන්නවා. මානස එතමත් අස්සසිල්ලක් ලබනවා නියත වශයෙන් මේ පන්දුවාරයේදී. ලකුණු 21යි කඩුළු 1යි පන්දුවාර 4ක් නිමයි. හොඳයි දැන් පන්දුවර පහර දෙන්නේ ක්‍රීඩා පිටියේ අර ඒ කාලේ සින්දුවක තියෙන මාමයි බෑනයි. අද පන්දුවර පහර දෙන්නේ මාමයි බෑනයි. මාමා සෙනිද හැලමගේ ඥාති පුත්‍රයා නැත්නම් බෑනා මානස ඩිසිල්වා. මානස ඩිසිල්වා කියන්නේ විරාජ් ඩිසිල්වාගේ ගුරුතුමාගේ පුත්‍රයා. සෙනිද හැලමගේ එච්.එච්. ප්‍රේමසිරි හැලමගේ ප්‍රේමසිරිගේ බාලම පුත්‍රයා. ඉතින් මේ පුතුන් තිදෙනාම ක්‍රීඩා කරා මේ ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන්. හැලමගේ ප්‍රේමසිරි කියන්නේ දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ධර්මාශෝකෙන් බිහි වූ ඒකම ශ්‍රී ලංකාව ක්‍රිකට් පරිපාලනයට හොඳ සේවයක් ලබා දුන් කෙනෙක්. දකුණු පළාතට හොඳ සේවාවක්. ඔහු බලාපොරොත්තු වුණා අවසනාන්ත ලෙස අපෙන් සමුගන්නට පෙර ආතුව පෞද්ගලික විඳින්න ක්‍රීඩා පිටක ඉදි කරන්න නමුත් ඒ අවස්ථාව උදා වුණේ නැහැ. ස්වභාව ධර්මය අපි විශේෂයෙන්ම මේ වගේ දේවල් අපිට අනපේක්ෂිත දේවල් සිද්ධ වෙනවා. හොඳයි පසුපාදයේ ආරක්ෂාකාරී පියවරක්. හොඳයි මෙහර දැන් මේ ප්‍රථම කඩුල්ල දවා ගැනීමට සමත් වුණා. දැන් දෙවන තවත් ලකුණු 89ක් පිටිපස්සෙන් ඉන්නේ. විහඟ මලිත් යන ගත්තොත් අපි දකුණතින් පන්දුවට පහර දෙන වමතින් මද වේග පන්දු යවන ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් තමයි විහඟ මලිත් කියලා කියන්නේ. මේ අවස්ථාවේදී කාලගුණයත් මෙම ක්‍රීඩාවට සහාය වෙන බවක් පෙනී යනවා. අපි පෙරේදා දිනේදී දුටුව කාලගුණය ගැන කතා කරද්දී ක්‍රීඩා පිටියේ තත්ත්වය තවත් හොඳ පන්දුවක්. ක්‍රීඩා පිටියේ තත්ත්වය ගැන කතා කරද්දී අපි හිතුවේ නෑ මේ තරගය පවත්වන්න හැකියාව ලැබෙයි කියලා. ඊයේ දිනේදී පැය භාගයක් පමණයි ප්‍රමාද වුණේ. මෙන්න අද මෙන්න මේ ආකාරයෙන් තමයි අහස් කුස දිස් වෙන්නේ. තමන් නිල්වන් අහස් කුසක් එතමත් ක්‍රීඩා පිටියේ වඩා සැනකෙලි සිරි උසුරනවා. ඒ සමගින්ම දේවදුවල් දජ පතාක එතමත් සාඩම්බර ලීලාවෙන් දිදුලන ආකාරයත් අපේ ලෝකයේ ජාතියටම අපේ අභිමානකයා දෙන සිංහ දජ තමත් අභිමානවත් ආකාරයෙන් මේ පාසල් දේවදුවල් දජ නිල් සුදු නිල් කළු. Battle of the Blues. හොඳයි කවිෂ කල්පන ගැන කතා කරද්දී මේ පන්දු යන ක්‍රීඩකයා ගැන කතා කරද්දී ඔහුගේ ජ්‍යෙෂ්ඨ සහෝදරයන් දෙදෙනා රුවන්ද ශාමෙන් දැන් එංගලන්තයේ ඔහු වැඩිදුර ඉගෙන ගැනීමට ප්‍රාන්ත තරගවලට සහභාගී වෙනවා. දේවානන්ද විද්‍යාලයෙන් ආනන්ද විද්‍යාලයට ගිහිල්ලා ඔහු උපනායකත්වයේ දරුවා හෙදී ආනන්ද විද්‍යාලයේ එකම කවිෂ්ක අංජුල දේවානන්ද විද්‍යාලයෙන් පස්සේ ඔහු ආනන්ද විද්‍යාලයට ගිහිල්ලා
කෝල් ආනන්ද විද්‍යාලයේ නායකත්වය දරුවා ඒකම කෝල්ස් ක්‍රීඩා සමාජය නියෝජනය කරන වර්තමානයේදී මේ ඔහුගේ බාල සහෝදරයා කවිෂ කල්පන ඔහු තානන්දරයයිද? ප්‍රශ්නේ තියෙන එකයි. හරි කමක් නැහැ. තමන්ගේ මුල් පාසල අමතක නොකළ යුතුයි. එයයි තාමත් වැදගත්. තුන්දෙනා වේග පන්දු යවන මේ ජගත් ප්‍රේමචන්ද්‍ර අපේ මිත්‍ර අපට මේ විස්තර ලබා දෙනවා. මෙන්න අද කාලගුණ තත්ත්වය සෙල්සියස් අංශක 30යි. ඒකම නමුත් 34ක් අපට ඇඟට තේරෙනවා. එයා ක්වොලිටි එක්සලන්ට් මේ සුළඟේ වේගය කිලෝමීටර් 6ක්. ඊටමත් හොඳ කාලගුණ තත්ත්වයක්. ධර්මාසෝක දජය සහ දේවානන්ද දජය සාඩම්බර ආකාරයෙන් මේ ලෙලදෙන ක්‍රීඩා පිටියේ ඉහළම මාලේ ක්‍රීඩාපිටිය ආසන්නයේ තියෙන ඉහළම ගොඩනැගිල්ලේ ඊටමත් සාඩම්බර දසුණක් දැකුම් කළු දසුණක්. ඕ එතාමත් හොඳ පන්දුවක් කවිෂ මානසගේ කඩුල්ල දවා ගන්නවා. කඩුල්ල ගැලවි විසිවි යනවා. එතරම් වේගයෙන් පන්දුව පිටිකරුවා පසු කරමින් කඩුල්ල වදන දැන් කඩුළු දෙකයි ධර්මාසෝක විද්‍යාලයේ කණ්ඩායම දැන් එන අභියෝගය තමත් ලොකු අභියෝග හරියාකාරව පන්දුව ඉදිරිපාදය ගෙනිච්චෙන්නේ පසුපාදයට ආවා. ඉන්ස්විං පන්දුවක් පිටිකරුවා සම්පූර්ණයෙන් පරාජයටපත් වුණා. පූර්ණ ගෞරව කවිෂ කල්පනට පන්දුව ක්‍රීඩා කරන මානස ටිසිල්ලා ලකුණු 4යි පන්දු 4යි. හොරයි ධර්මාසෝක විද්‍යාලයේ නව පිටිකරුවා හසිත රාජපක්ෂ උපනායකයා මේ මා සමග එකතු වන්නේ ප්‍රවීණි අයිබෝන් අතරම හොඳ පන්දුවක් පිටිකරුවා සම්පූර්ණයෙන් පරාජයටපත් වුණාට ඉදිරි පාදයට ආවා නම් කිසියම් දෙයක් කරගන්න දෙනවා. පසුපාදයට ගොස් පසු පාදය ඉවත් කරගත්තා. තාමත් හොඳ පන්දුවක් විශිෂ්ට පන්දුවේම කවිෂකේ. තවත් හොඳ පන්දුවක්. පන්දුව පාදයේ වදන ප්‍රබල ඉල්ලීමක් කරන අවස්ථාවේදී රෝහිත කොට්ටාජි විනිශ්චයකාරවරයා 36 වෙනි නීතිය ක්‍රියාත්මක කරන්නේ. නමුත් නොදෙනු ක්‍රීඩකගේ පන්දුව අර 5ක් නිමයි ලකුණු 22යි කල්ලු 2යි ධර්මාසෝක දෙවෙනි ඉනිම. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chance Sports Puralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chance Sports Puralla. දෙකයි එකතික බලන්න අර නෙල්සන් ඉන්න අයිනක දෙකයි නමුත් කඩුළු දෙකයි ලකුණු දෙකයි. මෙන්න අවසන් පන්දුව ඉතා විශිෂ්ට පන්දුවක් කවිෂගේ. තාමත් හොඳ ඉල්ලීමක්. නමුත් පන්දුව දෝලනය වුණා පායින්ෙන් පිටට යන ආකාරයට. ඒ තමයි විනිසුරුගේ සැකේ තිබුණේ. සැකේ වාසිය පිටිකරුවාට සාමාන්‍යයෙන් අපි හැමදාමත් කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ පන්දුව පතිත වෙලා දෝලනය සමග යන දුරක් තිබෙනවා. අර මැට් එක තියෙනවා අඟල් 9 පරතරය. මේ මැට් එකේදී අපිට පේන හොඳට පන්දුව දෝලනය වෙද්දී කඩුල්ලේ වදිනවද ඇඟේ නවදුනා නම් කියද විනිසුරුගේ තීරණය පන්දුව ඇඟේ නවදලා 36 වෙනි ක්‍රිකට් ක්‍රීඩාවේ නීතිය තමයි කඩුල්ල මුවා කිරීමේ වරද රහස වීම. ආරම්භුවේ 6 වන ඕවරේ පන්දුවාරේ ධර්මශෝක විද්‍යාලයේ ආරම්භක පිතිකරුවන් දෙදෙනා ඉතාමත් අවසනාවන්ත ලෙස සාර්ථක වෙදී පිතිකරණයේදී දැන් උත්සාහ කරනවා සෙනිත හැලඹගේ වගේම උපනායක හසිත රාජපක්ෂ. අතරම
ඊයේ දිනේදී අපට ලැබුණු ප්‍රතිචාර අනුව අපේ පාසල් දරුවන්ගේ විස්තර විචාරය තමත් ඉහළ මට්ටමක තිබුණා කියලා තමයි අපේ ප්‍රේක්ෂකයින් අපට දන්නා සිටියේ. විශේෂම ආඩම්බර වෙන ඔබ වැනි ඔබ සෑහෙන හොඳ තත්ත්වකින්ම මේ විස්තර විචාර ගෙනාව කියලා කියනවා වගේ නමම කිව්වා. තමත් වැදගත්. අපි හැමදෙනාටම ප්‍රාර්ථනා කරනවා ඉදිරියට යන්න ලැබෙන්නට මාධ්‍ය තුළින් පමණක් නෙවෙයි අනිත් ඉගෙනීම් කටයුතු හොඳින් දියුණු කරලා යහපත් පුරවැසියෙක් හැටියට සමාජයට බිහි කරන්නට බිහි වෙන්නට හැකි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අතරේ බොහොම ස්තුති වෙනවා ඒ ප්‍රශංසාවට. නැවතත් යමුම් ක්‍රීඩාව දෙසට කඩුළු 2යි ලකුණු 22යි ධර්මාශෝක කණ්ඩායම. විහංග මලිත පන්දුවර 1යි පන්දු 2යි කඩුළු 1යි ලකුණු 4යි. ලකුණු ලබන්නේ මේ දලවේගේ 4.1.3යි. අපි ඊයේ දිනේදී කතා කරා පරතරයේ ලකුණු 100ක් තිබුණොත් තරමක් අපහසු තත්ත්වයකට ධර්මාශෝක පිටිකරුවන් දෙවෙනිදී පත් වෙයි කියලා. අවුන් අවම වශයෙන් ලකුණු 106 අකාමකා දවන්නට කඩුළු 5ක්වත් දැවි ගෙවල තිබුණොත් සෑහෙන අමාරු තත්ත්වයකට පත් වෙනවා. ඔව් අසීරු තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. නමුත් අපි බලමු ක්‍රීඩාව කියන්නේ දෝලනාත්මක බව, තීරණාත්මක බව. මේ හැම දෙයක්ම තියෙන අභියෝගයක්. අපි බලමු. අවුට්සන් පන්දුව නිදැල්ලන්ට ඉඩ හරිනවා. ඇත්තටම මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ආකර්ෂණීය බව නැත්නම් චමත්කාරය රැඳී තිබෙන්නේ මේ ජය පරාජය එහාට මෙහාට දෝලණය වෙනවා. දෝලනාත්මක බවින් අනිවාර්යෙන්ම. ඒ වගේමයි මේ අභියෝගයක් පසුගිය වසර අපි මතක් කරෝති ලකුණු 18 දේවානන්ද සමස්ත කණ්ඩායමම පරාජයට පත් වෙනවා. නමුත් මේ වර්ෂයේ දේවානන්ද කණ්ඩායම ප්‍රබල අභියෝගයක් කරන ධර්මාශෝක විද්‍යාලයට පහසු ජයග්‍රහණයක් ලබා නොගැනීමට. අනිවාර්යෙන්ම ඔව්. ඒ අවසන් තරගයේදී තමයි මේ ලකුණු 18 ගැන කතා කරේ. ඉතින් මම හිතන්නේ මම මතකයි එකවරක් දොලිප් මෙන්ඩිස් නායකත්වයේ සාංශය විශ්වවිද්‍යාල ප්‍රතිවාදී ගන්න ලකුණු 11කට දවා ගත්තා. ඉතින් ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී අපිට අනාවැක් කියන්න බෑ. අවසන් පන්දුව යවනතුරු මේ පන්දුවරේ අවසන් පන්දුව තාමත් නිලගොඩු පන්දුවරයක් කියලා ක්‍රියාත්මක වන්නේ ලකුණු 22යි කල්ලෝ 2යි. විහංග තාමත් ලකුණු 4යි ලබා දෙන්නේ. සෙන්නිත හැලඹගේ සෑහෙන වගකීමක් ඔහුගේ උරහිසමත් තිබෙන ආරම්භක ප්‍රතිකාරව හැටියට කණ්ඩායමට හොඳ දායකත්වයක් ලබා දෙන්නට. හොඳ පන්දුවක් දක්ෂ කළු රැකීමක් අවස්ථාවේදී කළු රකින්න තරමක ආබාධයක් ලකුණ පන්දුවර 6යි ලකුණු 22යි කළු 2යි. ප්‍රවීණ ඔබ ධර්මාශෝක විද්‍යාලයේ ක්‍රීඩාවල නිරත වෙනවා සාමාන්‍ය මාධ්‍යයට අමතරව. ක්‍රීඩා කළා තියෙනවා බාස්කට් බෝල්, නෙට් බෝල් කියන ක්‍රීඩා වලින් ලකුණු ලබාගෙන තියෙනවා. ඒ අතරේ අපිට කතා කළ යුතු දෙයක් තිබෙනවා. මෙන්න හෙඩ් ටු හෙඩ් මේ දක්වා තරඟ 52කින් ධර්මාශෝක විද්‍යාලයේ අවස්ථා 11ක් ජයග්‍රහණයක්, දේවානන්ද විද්‍යාලයේ 1 ජයග්‍රහණයක් පමණයි. අද උන්ට හැකියාව තිබෙනවා. දැන් උන් ඉදිරියෙන් ඉන්නවා. මේ වාර්තාව පතර දෙවන ජයග්‍රහණය එකතු ගන්න. නමුත් අපිට අවසන් පන්දය අනතුර නැවි කියන්න බෑ ප්‍රවීණි. අනිවාර්යයෙන්ම තරඟය දෝලනාත්මකයි තීරණාත්මකයි. අපි බලමු අද දවසේ කුමක් තීරණය වේවිද කියලා. මනරම් මුහුදු තීරයක් සංචාරක පුරවරයක් අම්බලන්ගොඩ. අනිවාර්යයෙන්ම සංචාරක හොඳම නවාතනක් ඒ වගේම ගමනාන්තයක්. හැමෝම ආදරය කරන නගරයක්. ඇත්තම හසිත රාජපක්ෂ මටත් හරි ආනම්බරයි මගේ තාත්තත් ගිය ධර්මාශෝකයට. මෙන්න අද දෙවිගේ කඩුළු 2 ගැන බලද්දී විශේෂයෙන්ම මෙන්න මේ ආකාරයෙන් තමයි කඩුළු 2 දෙවිගේ පළමු කඩුල්ල කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ. ඒ සමගම දෙවන කඩුල්ලත් කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ. ඒ පිටිකරුවන් දෙදෙනාගේ දෙවියම් 2 සටහන් වන්නේ ආකාරයෙන්. සේන අපි අම්බලන්ගොඩ ගැන කතා කරානේ. පුංචි කාරණයක් කියන්න ඕනේ. සුනිල මහා සංග්‍රාමයක් ත්‍යාදුන්නු අම්බලන්ගොඩ ගැන කතාවක්. අම්බලන්ගොඩ නගරයේ ප්‍රමුඛතම උත්සවයක් තමයි පෙරහැර. ඉන් අනතුරුව අම්බලන්ගොඩ නගරයේ සුනිල මහා සංග්‍රාමයේ දෙවන ස්ථානයෙන් ප්‍රමුඛ වෙනවා. හැමෝම ආදරයේ දිනාගත්ත අම්බලන්ගොඩ නගරයේ උත්තර රාශියට පත්වන අවස්ථාවක් විදිහට. හොඳ පන්දුවක්. නව පන්දුව ආරම්භ කරනවා. ඒකම අභියෝගයක් තිබෙන නිසා රූකඩ
ඔව් රූකඩ කියන්නේ අභිමානය එක් කර දුන්න දෙයක්. ඒ වගේම මම කිව්වේ පුන පුනා බලා සිටින උත්සවය වාර්ෂික උත්සවයක් බවට පත්වලා තියෙනවා මේ සුනිල මහා සංග්‍රාමය සමස්ත අම්බලන්ගොඩ ජනතාවට. ඒ කියන්නේ පෙරහැර ගැන කතා කරන්නේ මොකද පෙරහැර වැල්ල දේවාල පෙරහැර? දේවාල පෙරහැර. වැල්ල දේවාල පෙරහැර. සාමාන්‍යයෙන් හිරේවත ප්‍රදේශයේ තිබෙන දේවාලය. ලකුණු 22යි කල්ලු 2යි. ඒකම අම්බලන්ගොඩ රූකඩ සංදර්ශන වලට ප්‍රසිද්ධයි. අනිවාර්යයෙන්ම රූකඩ කලාව කියන්නේ අම්බලන්ගොඩ නිජබිම කරගත්ත කලාවක්. ඒකම සංස්කෘතික නිෂ්පාදන වෙස්මුණු කර්මාන්තය ලෝක ප්‍රසිද්ධයි. ඒ තමත් අපි අගය කළ යුතුයි. ඒකම මෙතන ඉඳලා 64ක් 5ක් යනකොට හික්කඩුව සංචාරක පුරවරය හොඳම සංචාරක පුරවරයක් බැලු ඇත සංචාරකයන්ගේ නිජබිමක්. ඒ කියන්නේ හැමෝම ආදරය කරනවා මේ දකුණු ලකම කියන්නේ ජනතාවගේ සංචාරකගේ ආදරය දිනාගත පාරාදීසයක්. අනිවාර්යයෙන්. ඊටමත් හොඳ පන්දුවක්. ඒකම අපි ඊටමත් කනගාටුදායක තත්ත්වයක් උදා වුණා 94 දෙසැම්බර් 2004 වර්ෂයේ 2004 වර්ෂයේ අප්‍රේල් මාසයේ දෙසැම්බර් මාසයේ 26 වෙනිදා සුනාමි ව්‍යසනට ගොදුරු වුණා. අම්බලන්ගොඩ නගරයත් ඒකට අසු වුණා. ඒකම මම මතකයි උපුල් තරංගගේ ගෙදරත් ගහගෙන ගියා. ඒකම අපේ තාත්තලාගේ ගෙවලුත් ගහගෙන ගියා දෙල්ලත් ඒකම අපි දන්නවා විශේෂයෙන්ම පැරෑලියේ ඒ ඛේදවාචක ඒ මාතර දක්වා තිබෙන දුම්රිය සෑහෙන අලාභ හානියට පත් වුණා. ඉතින් අපි එවැනි ව්‍යසනයක් නැවතත් ලෝකෙටම නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යයෙන්ම මේ අද උත්සවශ්‍රීයෙන් බබලන මේ ක්‍රීඩාංගණය පවා එදා ශෝකයෙන් වැළපුණු දිනයක්. අනිවාර්යයෙන්ම අපි විශේෂයෙන්ම කාලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය සම්පූර්ණයෙන්ම කැඩී බිඳී ගියා. විනාශ වෙලා ගියා. ඒකම ෂේන් වෝන් ලංකාවට ඇවිල්ලා සෑහෙන උදව් කරා. දැන් ෂේන් වෝන් අපාතර නැහැ. ඉතින් අපි ඒ ගැන මතක් කළ යුතුයි. ඉතින් අපි මේ ප්‍රදේශයේ අපි අද තවත් ක්‍රිකට් ක්‍රීඩකයෝ රැසක්ම අපි අතරින් සමුගන්නට ඇති. ඉතින් එවැනි විපතක් තවත් නොවේවා. හැමදෙනා මතක් කරන අවස්ථාවක් කරගමු. මේ අවස්ථාව 53 ගණ සුනිල සංග්‍රාමය. ලකුණු 22යි කල්ලෝ 2යි. හසිත රාජපක්ෂ ලකුණු නැහැ. සෙනිත් හැලඹගේ හොඳ සංවේගයෙන් යුතු ඉනිමක් ක්‍රීඩා කරනවා. මේ තමයි විය යුත්තේ. බලාපොරොත්තුව දම්සෝවේ පසුගිය දිනේදී කියන්නේ ඊයේ දිනේදී ධර්මශෝක විද්‍යාලය වෙනුවෙන් සෑහෙන ලකුණු ප්‍රතිශතයක් ලබා ගැනීමට වාර්තා කරන්නේ සෙනිත හැලඹගේ. ඒ බලාපොරොත්තුව අදත් ඒ විදිහටම ජයග්‍රහණී ඉලක්කයකට දම්සෝව රැගෙන ආවී දෝ කියන බලාපොරොත්තුව හැම දම්සෝවට ආදර කරන හැමෝගෙම හිත සතාන්වල තියෙනවා. ඔබගේ වගේ නෝ ලකුණු 42ක් ලබා ගත්තා පන්දු 54කදී පළවෙනි මේදී. ඊට වඩා ලකුණු සංඛ්‍යාවට ආයුධ ධර්මාසෝකේ බේර ගන්න නම් අද මේ දෙවෙනි ඉනිමේදී. හොඳයි පිටින් නිදැල්ලන ඉඩ හරනවා පන්දු වර 7ක් නෙමයි ලකුණු 22යි කඩලු 2යි. මේ වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. (22 for the loss of 2 wickets. It's 7 overs. Right, so this is how it's poised out in the middle. Dharmasoka College 2-4 in their first innings, and Devananda College 3-14. And Dharmasoka College in reply 22 for the loss of 2 wickets. A pretty impressive start, I would say, for Devananda College, picking up 2 wickets early on for 22 runs. Still trailing by 88 runs, Dharmasoka College. It's a long way to go, and I think we're up to a cracking game, Shahs. Specifically seen as yesterday, Devananda College managed to score a higher average at 2 wickets than Dharmasoka College has done thus far. But only time will tell.
Batsman.com bringing you these live pictures from the UZ grounds here in Ambalangoda. The live production being shown on Pure TV channel number 20, the Team Batsman YouTube channel, the Batsman.com Facebook, and of course the Batsman.com our website as well, so you can watch this live action from anywhere in the world. If you are friends, family, all boys, anyone who's interested in this match, you can watch live actions. Now that's a cracking shot from Hasita Rajapaksha, and the ball raised away for a boundary. Oh, that's brilliant. That's a brilliant strike. That's a shot of confidence from Hasita Rajapaksha. Bit too full outside the off stump. Look at that. That's a shot of authority. See, the intentions are clear from Hasita Rajapaksha. He's trying to go after the ball. That was his first runs that came in with that glorious cover drive. But you got to be careful, because Vihanga Malit is a canny bowler who can conjure up something. So that's the end of the over. 8 overs done. It's 27 for the loss of 2 wickets. And as time goes on, the crowd of spectators grow with it, and the teams are now being encouraged from all sides, and there are many spectators encouraging and mounting pressure on their respective teams, both Dharmasoka and Devananda, and as time goes on, they will, under this pressure, show their best performance, as we saw yesterday with Adisiwa left arm leg spin, 17 years of age. Yeah, a change of bowling from Devananda College. The young leg spinner coming into play. So leg spinners producing some good spells. We saw Malita Mendes yesterday picking up 3 wickets with his floaty leg spinners. That's a poor delivery to start off. But there's protection in the deep. Will be just a single. We were in for a good crowd. Even yesterday we had a really good crowd the opening day, and even today this possibly a result is underway. So surely if Devananda College ends up bowling well, if they can reduce this Dharmasoka College innings for at least around 160, 170, well, there's a good chance for Devananda College to win this 53rd Battle of the Blues quite comfortably.
but we are up to a good game. So that is what these spectators need. That is what we need, in fact, to watch a good game of cricket. That's the thing about cricket, the excitement never dies. He's bowling well, Vanitha De Silva. He's small in stature and he's not bowling express as well. He's bowling a bit too slow, I would say, given the conditions. But yeah, that's gone all the way. Has it? Yes, it has. That's brilliant strike. Now this is what I just told. He's bowling it a bit too slow, making it too easy for the batsman to come down the track. And that is exactly what happened there. Hasith Rajapaksa coming down the track, down on one knee, and played it through mid-wicket really well. And the ball goes all the way for a 6. That spoils the good over from Vanitha De Silva. We have one more delivery to go. That's the end of the over. 9 overs done. It's 34 for the loss of 2 wickets. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Nine overs done. It's 34 for the loss of 2 wickets. The run rate, 3.78, almost 4 runs per over. Still a good run rate, but given the standards set by both the sides so far in this match, they managed to maintain a run rate of about 6 or 7 runs per over on a consistent manner. Bowler forcing the batsman to make safe choices is slowing down the pace. He can score massive runs like 4s and 6s repeatedly, and forcing him to play it safe.
Yeah, given the conditions, given the situation right now, I would say that there's that they're being forced to play safe, but in the same time they have no choice, because 35 for the loss of 2 wickets, still trailing by 75 runs. If they go on about scoring runs just as they did yesterday, they lost 2 wickets in quick succession, if you remember, and they were wrapped up for 204, and at one stage they were 6 or 7 down for just 120 odd runs. So they cannot afford to lose wickets like that today. So yes, they are forced to play it safe and just to play it defensively to protect their wickets, because plenty of time remaining in the day. This is the last day, the second day, and plenty of time remaining for these batsmen and for the bowlers as well. So it's important for Dharmasoka College batsmen just to survive out there in the middle. I'm sure that they have some sort of a plan that they have in mind, trying to execute out in the middle. They just whacked away that time, but there's protection. The deep mid-wicket fielder in position for that sort of a delivery, because the bowlers, they tend to bowl a bit too straight, and maybe to find that odd delivery outside the off stump to get those slip fielders in action. But Kavish Kalpana bowled well. 1 wicket for 6 runs in 4.4 overs. Good figures for the faster bowler, and even he bowled yesterday as well, and picked up those early wickets, was able to move the ball here and there. See, they're sticking with those textbook shots rather than going for anything cheeky, anything canny on the part of the batsman, because they've identified the situation. So that is one good thing about, or rather a good quality of a good batsman, identifying the situation and batting according. Now that's a good shot. Sanitha Halamage just driven that ball down the ground quite easily through the gap, and that'll be the end of the over as well. An expensive over, and it's 42 for the loss of 2 wickets in 10 overs. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය, කල්පැවැත්ම, මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති. හෙටට ඔබින රටේ ශක්තිය. With 2 decades of innovation and expertise, today Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Internet is powered by fiber. It's nothing like those days.
Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. Dharmasoka College 42 for the loss of 2 wickets. Randul Samaraheva 17 of 12 deliveries, and Hasit Rajapaksa out there in the middle 13 of 20 alongside Senith Halabage 8 of 24. And it's 42 for the loss of 2 wickets in 10 overs. Well, the bowling has been really good so far from Devananda College. 1 wicket for 10 for Kavisha Kalpan, and Vihanga Malit 1 for 9 runs. So 42 for 2 in 10 overs without any extras. So it's been a tidy effort from the bowlers. So Vanith is back with the ball. A left arm leg spinner. And I would like to welcome another one of the students from Dharmasoka College. Devananda College. Sorry. To the commentary box. Good morning. Good morning, sir. And I again want to thank Batsman team to give this opportunity for me. Swept away that time, and it runs away for another boundary. Hasit Rajapaksa showing his fluency with that sweep shot once again. Touch to full outside the off stump, and he was quickly on to it. That delivery from Vanitha, and he played it for the full value. Here the Batsman.com bringing you these live pictures, the live production being done here at the UC grounds in Ambalangoda. Now that's up in there. Surely a chance, is it? Yes, it is. So taken. That's the third wicket. Hasit Rajapaksa just trying to go for another big shot towards that mid-wicket region, but this time around there was a fielder in position, and he takes the catch. So that's the third wicket. Disappointing stuff from the batsman. The fact that he has already scored 2 boundaries in this over should have stopped him from going for that shot. He was trying to clear the boundary, knowing exactly where the fielder was positioned. So that's the third wicket, and Hasita Rajapaksa is gone for 17 of 25 deliveries, and it's 3 down for Dharmasoka College. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Transports Poralla. Sasidu Madishan, one of the senior batsmen from Dharmasoka College, 19 years of age.
He's got a responsibility, a big task. So to coming back, what we were talking about in the before this wicket, but we'll talk about that in the next over as well. 11 overs done. It's 47 for the loss of 3 wickets. Now I want to remark a special thing about a character. Sri Lankan cricketer, former cricket captain, 2014 T20 World Cup champion and team captain Dinesh Chandimal. Actually, he donated cricket years in last March to both Devananda College and Dharmasoka College. The specialty is this not the first time of this donation. So I will take this opportunity to thank cricketer Dinesh Chandimal of behalf of Devananda College student. There are some good cricketers being produced by both the schools from Devananda College and Dharmasoka College, and we had them coming in yesterday as well. Yeah. Hasunda Prabodh, 1 over, went for 16 runs. And it's good to see these cricketers helping their schools, Dharmasoka College and Devananda College, by donating cricket gears. Dinesh Chandimal, one of the renowned cricketers, respected cricketers in the country, a senior cricketer as well. We'll take about the weather condition yesterday and today. Actually, the condition is good, but our sport meet held 19, 20, 22. They were on the college sport meet under heavy rain. So I like to remember after 6 years, now we are playing Battle of Blues at this ground. Happy to say that Universe Powers also has to continue this Battle of Blues without any obstacles, with the good sunrise, good light and good weather condition. So very happy to say that. Yes, indeed. The weather has been really kind on us, the cricketers as well. So because see most of the fans here are here to enjoy cricket. So weather. Well, to be honest, I thought that weather might intervene maybe yesterday or today, but well, it's been really good so far. Not a hint of rain anywhere, clear skies, no clouds whatsoever. So that means no rain. Oh, that's a good delivery. 2 consecutive good deliveries from Hasunda Prabodh. A good comeback for his second over after being hammered for 16 runs in his previous over. Last ball of this over. Oh, was that a chance? Was that a chance? It'll be interesting to see. We'll talk about that in the next over. So 12 overs done. That's a good over. 47 for the loss of 3 wickets.
Now this is what happened the previous over, the last delivery of the previous over. And yeah, I think it probably missed the outside edge. Playing it safe, Sasundu Malshan, who just faced his first delivery. He's got a job at his hands, and that is to survive out in the middle. 47 for 3. So far, 4 consecutive dot deliveries from Vanit De Silva. Off the edge that time, but safe. Ah, that's a good looking shot. But straight into the hands of the bowler. So 13 overs done. It's 47 for the loss of 3 wickets. ලකුණු 47යි කඩලු 3යි සෙනිත් හැලඹගේ වාසනාවන්තයි මීට පෙර අවසන් පන්දුවේදී මේ පන්දු යවන්නට උඩ යවන අවසන් පන්දුවේදී උඩ පන්දුවක් ලබා දුන්නත් කළු රකින්න ආසා ස්ලිප්රේටගේ අතින් ගිලී ගියා සසින්දු මල්ෂාන් ලකුණු 43යි 14 වන පන්දුවට දෙවෙනි ඉනිමේ ක්‍රියාත්මකදී කඩලු 3ක් මේ වන විට ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායමේ දෙවි ගොස් තිබෙනවා දෙවෙනි ඉනිමේදී සමගින් මා සමගින් එකතු වෙනවා තවත් මාධ්‍ය දේවානන්ද මාධ්‍ය කවේ නැගී එන ශිල්පියෙක් නිදුල නොවන්සි අයිබෝන් බන්දුවද දෙවනන්ද කණ්ඩායම දැන් ඉදිරියෙන් ඉන්න මේ වන විට මේ තරගේ තවත් ලකුණු 63ක් අකා මකා දැමිය යුතුයි ධර්මාසෝක පිටිකරුවන් තවත් කඩලු 7ක් පමණ වුණ නැතුව තිබෙන්නේ. ඔව් අද ඊයේ දිනේදී තරගයේ වාසිය දේවානන්ද පිළ සතු කර ගැනීමට දේවානන්ද ක්‍රීඩකයන් සමත් වෙනවා. මේ වනට ධර්මාශෝක පිළ ලකුණු 63ක් පසුපසින් සිටින්නේ. සෙනිත හැලඹගේ සහ සසින්දු මල්ෂාන් ධර්මාශෝක පිළ වෙනුවෙන් ඒ සමගම තවත් එක පන්දුවක් ඉතුරුව තිබෙනවා. වෙන අවසන් වලට තාමත් හොඳින් පන්දුව ලංකවුණා. ආසන්න අවස්ථාව පිත්තේ ගෑවී නොගෑවීමෙන් පන්දුව කළු රකින්න අතර පත්වන්නේ සෙනිත් හැලඹගේ තමත් කල්පනාකාරීව ඉනිම දියත් කරනවා මේ වන විට. අවසන් පන්දුව ලකුණක් නැහැ පන්දුව 14ක් නිමයි
ධර්මාශෝක දෙවනින්ම 47යි කඩුළු 3යි. පනස්තුන්වන සුනිල මහා සංග්‍රාමය අම්බලන්ගොඩ ප්‍රධානතම ක්‍රීඩා පිටිය මේ වන විට නගර සභා ක්‍රීඩා පිටිය වසර ගණනාවක් තිස්සේ මේ ක්‍රීඩා පිටියේ දක්ෂ ක්‍රීඩකයන් රැසක් බිහි කරා. හොඳයි පිටින්නට පිටින් නිදැල්ලනට ඉඩාරනවා. පාදයේ පන්දු වදින්නේ. ඩෙලිබරේට් පැඩින් ලකුණක් නැහැ. ලකුණු ලබන්නට හැකියාවක් නැහැ. පන්දුව අජීවී බවට පත් වෙනවා. හිතාමතා පාදයෙන් පන්දුව පිළිගත්තොත්. වනිත් ඩි සිල්වා දග පන්දුව එවන්න දේවානන්ද පිළිවෙලුනේ අවස්ථාවේදී පන්දුව පිටිකරුවා තුලට නම් ගැවුණා නම් නැත්නම් කඩුල්ල වෙත ගියා නම් තමයි ඉල්ලීම සාර්ථක වෙනවා. ආරක්ෂාකාරී පිටිකරණයක ලියනවා. සසින්දු බල්ෂාන් ධර්මාශෝක පිටිකරුවා මේ දෙදෙනා හොඳ සම්බන්ධතාවයක් ගොඩනගදී මුලින්ම දිවා භෝජනතෙක් ඔවුන්ගේ කඩුල්ල ලබා නොදීම තමයි අධිරණ කරගතු. දිවහාරතෙක් ඔවුන්ගේ කඩුල්ල රැක ගැනීම මොවුන්ගේ උපක්‍රමය අපිට සිතෙනවා. ඒකම දේවානන්ද පන්දු යවන්න තවත් කඩුල්ලක් හෝ දෙකක් දිවා භෝජනට පෙරව ලබා ගතොත් ඔවුන් අර රියදුරු අසුනටපත් වෙනවා ජයග්‍රාහී මාවතේ. තමත් දේවානන්ද එක ජයග්‍රහණයක් පමණයි ලබාගෙන තිබෙන්නේ මේ 52 තරඟ 52ක් අවසන් වුණු තරගාවලිය සුනිල් මහා සංග්‍රාමය තුල අද හොඳ අවස්ථාවක් තියෙනවා දෙවන ජයග්‍රහණය ලබා ගන්නට. අවස්ථාව දේවානන්ද පිළ සතු මේ වන විට අපි බලමු. මොකද අපිට කියන්න බෑ දැන්ම ක්‍රිකට් ක්‍රීඩාව අවිනිශ්චිතයි. මේ ක්‍රීඩාවේ ස්වභාවය. නමුත් දැනට වාසිය දේවානන්ද පිළ ලබාගෙන තිබෙනවා. හොඳ එක සම්බන්ධතාවයක් ගොඩනගන්න හැකියාවක් ලැබුණොත් ධර්මාශෝකගේ මේ තරගය මුලින්ම පරාජයෙන් බේදාගෙන ඉඳලා වුන් කලියොත් ජයග්‍රහණය කරන්න හිතන්න ඉස්සෙල්ලා මුල් ඉලක්කයට යන්නට නම් මේ තවත් ලකුණු 61ක් අඩු කඩුළු සංඛ්‍යාවකින් අකා මකා දැමිය යුතුයි. හොඳයි අවසන් පන්දුව ෆ්ලික් පහරක් පයින් දෙසින් පන්දුව යොමු වෙනවා. දුර්වල පන්දු රැකීමක් අවස්ථාවේදී අතරේ සීමාවට යනට පෙර ආතුව පන්දුව නතර කර ගන්නවා. පන්දුවරේ නිමයි පන්දුවර 15ක් නිමයි දේවානන්ද ධර්මාශෝක දෙවෙනි නිම. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. තමත් පැහැදිලි අහස් කුසක් අපේ ඉදිරියේ දිස් වෙන්නේ ඉහළ ආකාශයේ ආසන්න වර්ෂාවක තර්ජනයක් නැහැ. හොඳ පන්දුවක් ඉල්ලීමක් කරන අවස්ථාවේදී ප්‍රබල ඉල්ලීමක් නමුත් විනිශ්චයකාර විනිශ්චයකාරවරයා උපදේශය ලබා දෙනවා තමයි ඉන්න තැන ඉඳලා ඉල්ලීම කරන්න. අර charging towards the umpire සම්පූර්ණයෙන්ම තහනම් ඉල්ලීම් කරන අතරවාරයේදී විනිසුරු දෙසට දිවේම ක්‍රිකට් නීති පොතේ සම්පූර්ණයෙන් තහනම් කරලා තිබෙන්නේ. මහත්වරුන්ගේ ක්‍රීඩාව නීති අනුගමනය කරමින්ම සිදු කළ යුතුයි. එයයි ක්‍රීඩාවේ ජීව ගුණය රැකීමට උපකාරී වන්නේ. හොඳ පන්දු රැකීමක් දේවානන්ද පිළෙන්. මිතිල ෆර්නෑන්ඩු දේවානන්ද පිළ වෙනුවෙන් ක්‍රීඩා පිට්ටනියද දැන් ටිකෙන් ටික ප්‍රේක්ෂකයන්ගෙන් පිරී යමින් පවතිනවා. උද්‍යෝගිමත් නරඹන්නන් පිරිසක්. අනිවාර්යයෙන්ම අපේ රමේෂ් මෙන්ඩිස් පවසා සිටියා සෑහෙන ප්‍රේක්ෂක සංඛ්‍යාව මේ තරගේ නරඹන්න පැමිණෙනවා. අපි තමත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා ක්‍රීඩාවේ ගෞරවය ආරක්ෂා වෙන ආකාරයට ඔවුන්ගේ විනය පවත්වා ගන්න මේ පාසල් දරුවන්ගේ මහා තරගය
විශේෂයෙන්ම ඔවුන්ට සහයෝගය ලබා දිය යුතුයි. ඔවුන් තමයි අනාගත ශ්‍රී ලංකා සම්පත්. එහෙම නැත්නම් මේ ක්‍රීඩකයෝ තමයි කවදාද දවසක ජාතික තලයට ගිහිල්ලා ජාත්‍යන්තරයට යන්නට වරම් දිනා ගැනීමට තිබෙන ක්‍රීඩකයෝ. ක්‍රීඩකයන්ගේ අනාගතය තීරණය කිරීමට දායක වන තරගයක් පාසල් මහා ක්‍රිකට් තරගය අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය අතර 53 වන සුනිල මහා සංග්‍රාමය. රන්දුල් ලකුණු 17කට දෙවී ගියා. මානස ලකුණු 4කටත් හසිත රාජපක්ෂ ලකුණු 17කටත් දෙවී ගියා. දෙවැනි ඉනිමේදී මේ පන්දු රකින්න රඳවා තිබෙන ආකාරය සිප් ක්‍රීඩකෙක් රඳවා තිබෙනවා කඩුල්ල රකින්න ආසන්නේ. එකම සිලි පොයින්ටි ක්‍රීඩකය රඳවා තිබෙනවා. ෆෝඩ් ෂෝට්ලෙක් ක්‍රීඩකය රඳවා තිබෙනවා. පිටිකරුවා වට කරගෙන ක්‍රීඩකින් 4 දෙනෙක් කළු රකින්න සමගින් මෙවර ඔන්රොය පහර මිඩෝන් ක්‍රීඩකයා පන්දුව නතර කර ගන්නවා. ලකුණක් නැහැ. හසිදු ප්‍රබෝධ ලකුණු 19ක් ලබා දී තිබෙනවා. නමුත් කඩුල්ලක් තබා ගැනීම තමයි සමත් වී නැහැ. මේ වෙනකොට ලකුණු 50ක් ලබාගෙන තිබෙනවා ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම. දෙවෙනි ඉනිමේදී ඉතාමත් කඩුළු 3ක් දෙවි ගියත් ඔවුන් කළ යුත්තේ මුලින්ම ලකුණු 60ක් තවත් ලකුණු 60ක් අවශ්‍යයි. මේ ලකුණු 59ක් අවශ්‍යයි මේ 110 අකාමකා දමන්නට. කඩුළු සංඛ්‍යාව රැක ගැනීමට හැකි වුවොත් යම් අවස්ථාවක් තිබෙනවා ධර්මාශෝක බිලට අද දින ජයග්‍රහණය තමන් සතු කර ගැනීමට. මෙන්න ඊළඟ පන්දු යොමු කරනවා. එයත් මිඩෝන් ක්‍රීඩකයා රැක ගැනීමට සමත් වෙනවා. අවසන් පන්දුව 51යි කඩුළු 3යි සසින්දු මල්චාන් ලකුණු 3යි සෙනිත් හැලඹගේ ලකුණු 10යි. ඒ සමගම පන්දුව අරෙනිමයි. ධර්මාශෝක විද්‍යාලය දෙවනි ඉනිමේදී ලකුණු ලබාගත් ආකාරය වැගෙන් බීලය 6 පාරවල් 1ක් 4 පාරවල් 8ක් පන්දුවර 16ක් තුළදී ලකුණු 51ක් ලබාගෙන තිබෙනවා. සංයමයෙන් යුතුව වුණත් තරමක් වේගයෙන් ලකුණු ලබාගෙන තිබෙනවා. නමුත් කඩුළු 3ක් දෙවියාම තමයි ධර්මාශෝකයට දෙන දැන් ප්‍රශ්නේ. මන අයෝසීමේ යුක්තව ක්‍රීඩා කිරීම ඔවුන්ගේ ජයග්‍රහණයට හේතු වන බව මාගේ පෞද්ගලික විශ්වාසය. ඔවුන් තවමත් ලකුණු 59ක් පිටපසින් සිටින්නේ දේවානන්ද විද්‍යාලයට වඩා. ප්‍රවේශමෙන් ක්‍රීඩා කරමින් තම කඩුල් රැක ගැනීමට සමත් වුවහොත් ඔවුන් අද දින ජයග්‍රහණය කරාවියයි මාගේ පෞද්ගලික විශ්වාසයයි. සසින්දු මල්චාන් පළවෙනි මේදී ලකුණු 16ක් පමණයි ලබා ගත්තේ. නමුත් හැලඹගේ ලකුණු 42ක් ලබා ගත්තා. ඒ සෙනිත් හැලඹ. මේ ශ්‍රී දේවානන්ද විද්‍යාලය 1887 තමයි මේ විද්‍යාලය ආරම්භ වුණේ. මුල්ම මෙන්න දෙවිගේ කඩලු 3 මුලින්ම රන්දුල් දෙවිගේ ආකාරය ඒ ආකාරයෙන් තමයි රන්දුල්ගේ නිවනේම වුණේ. නානතුරු මානසගේ කඩුල්ල ගැලවී ගියා. මේ තුන්වන කඩුල්ල හසිත රාජපක්ෂ එදා හොඳ උඩ පන්දුවරක් ගන්නවා. ඈත කෙළවරේ ලොන් ඔන් මේ පන්දුරගෙන ක්‍රීඩකයා. දේවානන්ද විද්‍යාලයේ සොයාගත්තේ නැත්නම් මුල්ම පදනම දැන් මේ විශේෂයෙන්ම ශ්‍රී දේවානන්ද හාමුදුරු මනිත් දිසිල්වා දේවානන්ද පිළ වෙනුවෙන් දඟ පන්දුව යවන්න කඩුල්ලක් ලබා ගැනීමට සමත් වුණා. ඔහු සිය 5 වන පන්දුව අරයයි මේ යොමු කරමින් සිටින්නේ. අතරවාරයේදී ස්කෝර් පහරකට යන්නේ නමුත් පිටේ වදින්නේ නැහැ. මේවර නිදැල්ලනට ඉඩ හරනවා. ඥානාන්විතව මේ පිටකරුවන් දෙදෙනා දිවා භෝජනයේදී තමගේ ඉනිම ක්‍රියාත්මක කරන ආකාරය තමයි දැන් දිස්වන්නේ. ඒ තමත් වැදගත්. නිලකුණු පන්දුවක් එයත් නිදැල්ලේ හරනවා. ඉල්ලා සිටීමක් සිදු කරනවා. තම් කිරීමට හසු කරගත්තා ගියා ඉල්ලීමක් කරනවා. නමුත් ඉල්ලීම ප්‍රතික්ෂේප වෙනවා විදුර ප්‍රසාද් විනිශ්චයකාරවරයාගෙන්. විදුර ප්‍රසාද් මේ විනිසුරුව දැන් කඩුල්ල හරස් කරනවා.
ඕකේ සහෝදරයන් දෙදෙනත් විනිසුරුවන් මధుර ප්‍රභා සහ සිසිර ප්‍රබෝධ්. ඒකම රෝහිත කොට්ටච්චිගේ මේ රෝහිත කොට්ටච්චිගේ සහෝදරයන් දෙදෙනත් කපිල කොට්ටච්චි සහ රවීන්ද්‍ර කොට්ටච්චි ප්‍රීමියර් කුසලාන විනිශ්චය කරන විනිසුරුවන් දෙදෙනෙක් ඒ තුන්දෙනාම ප්‍රීමියර් කුසලානය විනිශ්චය කරන රෝහිත කපිල රවීන්ද්‍ර. නිදර්ලෑන්ඩ්ට මේ තමයි කළ යුත්තේ පන්දු තෝරා බේරාගෙන පහරවල් එල්ල කිරීම. ඔව් ඇත්ත වශයෙන්ම කතා කළොත් නියමිත පන්දුවට පහරන දුන්නොත් තමන්ගේ කඩුල්ල දැවී යාමට සිදු හැකියාවක් පවතිනවා. ඉවසීමෙන් යුතුව පහර දීම මේ ක්‍රීඩකයන්ගේ අද ජයග්‍රහණයට හේතු වන බවයි මාගේ පෞද්ගලික විශ්වාසය. ෆෝර් ඩිෆෙන්සිව් පාර පොතේ හැටියටම ඉදිරිපාදයේ ආරක්ෂිත පියවරක් අනුගමනය කරන්නේ පන්දුවත් එන මාවත තෝරා බේරාගෙන ඉදිරිපාදයේ පන්දුව පතිත දක්වා ගොස් පිත්තත් පාවරණත් එකලඟ තබාගෙන ෆෝවර්ඩ් ඩිෆෙන්සිව් පහර. හොඳයි. මෙවරත් පෙර පාරදීම ආරක්ෂිතයි ලකුණු 51යි කල්ලු 3යි පන්දු අර 17ක් නිමයි. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. මේ සජීවී විකාශනය ඔබ වෙත ගෙනෙන්නේ Batsman.com නිෂ්පාදන කණ්ඩායම. සජීවී කරණය ඔබ රූපවාහිනිය තුළින් දකින්නට හැකියාව තිබෙනවා. Pure TV අංක 20 නැත්නම් Event TV නාලිකාව ඔස්සේ දර්ශනීය කවර් ඩ්‍රයිව් පහරක් එල්ල වෙනවා. ඒ සමගම ලකුණු 4ක් ධර්මාශෝක පිළට සෙනිත් හැලඹගේ ඉඳලා පන්දු තෝරා බේරාගෙන එදාමත් හොඳින් මේ පහර එල්ල කරේ. ඔව් ෆුල් ටොස් පන්දුව මේ දුර්ලභ පන්දු තමා වෙත එනතුරු බලා සිටීම තමයි වැදගත් වන්නේ. Pure TV අංක 20 නැත්නම් Event TV නාලිකාව ඔස්සේ Team Batsman YouTube නාලිකාව ඔස්සේ Batsman.com Facebook ඔස්සේ ඒකම Batsman.com වෙබ්සයිට් එක නැත්නම් අන්තර්ජාලය ඔස්සේ ඔබට හැකියාව තිබෙනවා සජීවීව ලෝකේ ඕනෑම තැනක ඉඳගෙන මේ තරගයට එකතු වන්නට. ඉතින් අපි දන්නවා ධර්මාසෝක මේ දර්ශන තිරය හරහා ප්‍රේක්ෂකයන් ගමන් කරන මේ නොකළ යුතුයි. දර්ශන තිරයෙන් බලාපොරොත්තු වෙන්නේ පිටිකරුවාගේ පැහැදිලි දර්ශනය. පන්දුව අතින් ගිලිහෙන්නේ කොයි ආකාරයෙන්ද? පන්දුව දඟ පන්දුව යවන්න මොන ආකාරයෙන්ද පන්දුව යවන්නේ? ෆ්ලිපර් පන්දුවක්ද? එහෙම නැත්නම් ඕෆ් බ්‍රේක් එකක්ද? එහෙම නැත්නම් ලෙග් බ්‍රේක් පන්දුවක්ද? ආම පන්දුවක්ද? මේක හොඳින් තෝරා බේරා ගන්න දර්ශන තිරය අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යයි. හසිදු ප්‍රබෝධ් නැවතත් දේවානන්ද පිළිවෙලින් තම උපරිම දායකත්වයේ සපයනවා. නිලකුණු පන්දු නැවතත් හොඳින් පන්දුව දැන් කරනවා. පන්දුව මගහැරීමකට ලක් කරනවා. සෙනිත හැලඹගේ ලකුණු 15යි. මෙවර තරමක් ගෝනේ පාකර නැත්නම් ෆ්ලයිට් ඩෙලිවරි එකකට කියන්නට පුළුවන්. හසිදු ප්‍රබෝධ් විශේෂයෙන්ම පළවෙනි මේදී කඩුළු 4ක් දවාගත් ක්‍රීඩකයා ලකුණු 50කට. දැන් පන්දු අර 4යි පන්දු 4යි ලකුණු 24යි කඩලු නැහැ. නැවතත් පන්දුව මගහැරීමට තීරණය කරනවා ක්‍රීඩකයා. ඉතාමත් ආරක්ෂාකාරී පිටිකරණයක නියැලෙනවා. ඔහු අවබෝධ කරගෙන සිටින්නේ තමන්ගේ කඩුලේ වටිනාකම. සෙනිත් හැලඹගේ ලකුණු 15යි පන්දු 46කට මොන දී තිබෙනවා. සසිඳු මල්ෂාන් කඩුළු ලකුණු 2යි පන්දු 20යි තවත් ලකුණක් ඒ 56 වෙනි ලකුණ එකතු වෙද්දී 18 වන පන්දු වරේ නිමාව. ලකුණු 56 කල්ලු 3යි
දේවානන්ද මාධ්‍යකාවේ නිදුල මදකට සමුගන්නේදී ධර්මාශෝක විද්‍යාලයේ මාධ්‍යකාවේ අපේ විශිෂ්ට දක්ෂ නිවේදිකාවක් නැත්නම් ශිල්පිනියක් ප්‍රවීණ අයිබෝවන් මේ ලසින්දු ලක්ෂාන් පන්දුවම සඳහා කැඳවා තිබෙන්නේ මේ දක්වා ඔහු පළමුවෙනි මේදී කිසිම කඩුල්ලක් දවා ගන්න ලකුණු 9ක් පමණ ලබා දී තිබෙනවා. ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරන්නේ සෙනිත හැලඹගේ ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් පන්දු 47කදී ලකුණු 10 ලබා ගනිද්දී සසින්දු මාෂා නායක සසින්දු මාෂාන් පන්දු 20කදී ලකුණු 2ක් ලබා ගනිමින් ධර්මාශෝක කණ්ඩායම කඩුළු 3ක් දැවි ලකුණු 56ක් ලබාගෙන සිටිනවා. ප්‍රවීණි දැන් සාමාන්‍යයෙන් ඔබ ධර්මාශෝක විද්‍යාලයේ නියෝජනය කරන්නේ. දැන් මේ පිතිකරුවන් දෙදෙනාට ලබා දෙන්නට පුළුවන් උපදේශය මොන ආකාරයෙන්ද ඔබගේ හැඟීම? ෆුල් ටොස් පන්දුවට ඉහළින්මයි පන්දුව එල්ලවන්නේ. එවර ලකුණු 4ක් එකතු වෙනවා. ඔව්. සෙනිත කියන්නේ ධර්මාශෝක විද්‍යාලයේ ඉතාමත් බලාපොරොත්තු සහිත ක්‍රීඩකෙක්. ප්‍රාර්ථනා කරනවා සෙනිතට ඊයේ දිනේ මෙන්ම හොඳ ලකුණු මට්ටමකට ඊයේ දිනේට වඩා ලකුණු මට්ටමකට අද යන්න පුළුවන් වෙන්න කියලා ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් හරිම ආදරේ. ලකුණු 42ක් ඔහු ලබාගෙන තිබෙන පළවෙනි මේදී දැන් ඔබ ධර්මාශෝක විද්‍යාලයේ මාධ්‍යකාවේ නියෝජනය කරන්නේදී මම හිතන්නේ මේ සම්බන්ධතාවය ඉතාමත් වැදගත්. මොකද හිතන්නේ සසින්දු මල්චාන් මොන ආකාරයෙන් ක්‍රීඩා කළේද? ලකුණු 16යි පළවෙනි මේදී ලබා ගත්තේ. කණ්ඩායම් නායකයා විදිහට ඔහු සතු ප්‍රබල වගකීමක් පවතිනවා. අනේ වගකීම ඔහුට ඒ විදිහටම හොඳ පිතිකරණයකිනුත් මේ අවස්ථාවේ ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් අත්‍යවශ්‍යයි හොඳ පිතිකරණයක්. ඒ විදිහට ලකුණු ලබා දෙන්න අපි ඔහු වෙනුවෙන් ප්‍රාර්ථනා කරමු. අනිවාර්යයෙන්ම හොඳ සම්බන්ධතාවයක් එකක් හෝ දෙකක් ඉතාමත් වැදගත්. තරගයේ මේ මුලින්ම වුන් කළ යුතු හොඳ ස්කෝර් කට් පහරක්. මෙවර හැලමගේ දක්ෂ පන්දු රැකීමක්. නියත වශයෙන්ම ලකුණු 4ක් අපහැරියේ. මේ තමයි විය යුත්තේ. මේ තමයි කළ යුත්තේ. පන්දු යවන්නන්ට හොඳ සහයෝගයක් පන්දු රකින්න ලබා දිය යුතුයි. අනිවාර්යයෙන්ම කණ්ඩායමක් විදිහට වුන් ක්‍රීඩා කරන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ කණ්ඩායම විදිහට ක්‍රීඩා කරද්දී හැම ක්‍රීඩකයෙකුම 15 දෙනාගෙන් එළිය සිටින ක්‍රීඩකයාගේ පවා සහයෝගය අත්‍යවශ්‍යයි මේ ජයග්‍රහණය සඳහා. අනිවාර්යයෙන්ම අපි දන්නවා මේ දෙදින තරගයකදී අවශ්‍ය නම් අතිරේක ක්‍රීඩක 6 දෙනෙක් යොදවන්නට පුළුවන්. ඒකම එක් දින තරගයකදී අතිරේක ක්‍රීඩක 4 දෙනෙක් පමණ යොදවන්නට හැකියාව තිබෙන්නේ. ඒ අතර වාරයේ හොඳ එළකිරීමක් ලකුණු 4ක් වාර්තා කරනවා ධර්මාශෝක කණ්ඩායමට. ඒ සෙනිත් හැලමගේ දැන් කෙමින් තමන්ගේ ලකුණු සංඛ්‍යාව වැඩි කරගන්නවා. ඒක හොඳයි. මේ මොහොතේදී අනවශ්‍ය කලබලයක් විය යුතු නැහැ. අපිට පුළුවන් උපරිමයට අවශ්‍ය පරිදි ලකුණු ලබා ගැනීම අපිට කළ හැකි. මේ තමයි විය යුත්තේ. මේ තමයි කළ යුත්තේ. නැත්නම් කණ්ඩායම වෙනුවෙන් ඔබ කිව්ව ආකාරයෙන් ප්‍රවීණී දැන් කණ්ඩායම හැංගීම ඉතාමත් වැදගත්. අනිවාර්යයෙන්ම. මොකද මේක තනි පුද්ගලයෙක්ගේ සෙල්ලමක් වෙන්නේ. එකවරක් මට මතකයි සනත් ජයසූරිය ලෝක වාර්තාවට යද්දී ඔහු 375 දී දැවී ගියා මට මතක විදියට. ඊට පස්සේ ඔහු එදා පවසා සිටියා මේ පූර්ණ ගෞරවය අපේ කණ්ඩායමේ සියලුම ක්‍රීඩකයන්ට ලබා දිය යුතුයි. එකම කණ්ඩායමක් හැටියට එකම මවකගේ දරු කැලක් හැටියට ක්‍රීඩා කිරීම තමයි වැදගත්. තවත් දර්ශනීය පහරක්. අනිවාර්යයෙන්ම දක්ෂ පිතිකරණයකට ධර්මාශෝක පිතිකරුවන් එළඹෙන ආකාරයක් අපිට පෙනෙනවා. මේ මොහොතේදී අපිට අවශ්‍ය ලකුණු මේ විදිහට ප්‍රවේශමෙන් ලකුණු රැස් කිරීම තමයි මේ තරගය තුල වැදගත්. නැවතත් අපිට පෙනෙනවා මේ 4 පහර. ඒකම ප්‍රවීණ සාමාන්‍ය මේ පරිස්සම් වෙනවා වගේම ලකුණු ලබා ගැනීමත් වැදගත්. මොකද මේ 110 පරතරය මකා ගන්නට තවත් ලකුණු 42ක් අවශ්‍යයි. කඩුළු 7ක් ඕන අතර තිබෙනවා. ඒ තමයි වැදගත් වන්නේ. ඊට වඩා වැදගත් වන්නේ දෙවන ඉනිමේදී දේවානන්ද කණ්ඩායමට ලකුණු 150කවත් ඉලක්කයක් ලබා දීම. ඔව් අනිවාර්යයෙන්ම. සෙන ඔබ කලින් මතක් කර විදිහට මේ සබඳතාවයේ ගොඩනැගීම අත්‍යවශ්‍යයි. අපි දැක්ක අවසන් කඩුල්ලට අවසන් කඩුල්ල කියන්නේ ඉතා ප්‍රබල පීඩනයක් සහිත අවසන් කඩුල්ල සඳහා සම්බන්ධතාවය ගොඩනැගීම. නමුත් ඊයේ දිනේදී අපි දැක්ක සාර්ථක විදිහට ධම්සෝ ක්‍රීඩකයින් ලකුණු ක්‍රීඩා කළා. හොඳයි පන්දු වාර 19ක් නෙමයි ලකුණු 68යි කඩුළු 3යි. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions,
and mobile enterprise automation. Epic. Innovation redefined. ධර්මාසෝක විද්‍යාලයේ පළමුවෙනිමේදී ලකුණු ලබා ගන්නවත් ක්‍රීඩකයන් 3 දෙනෙක් ඉන්නවා. මනීෂ රශ්මික ලකුණු නැහැ. ඒකම චානක ජනංග ලකුණු නැහැ. ඒ සමගම ඉෂාන් අනුරුද්ධ ලකුණු ලබා ගත්තේ නැහැ. ඉතින් මම දැන් උන් 3 දෙනාටත් වගකීමක් තියෙනවා. Taman අතින් පළවෙනිමේදී ඉෂ්ට නොවිච්චද වගකීම දෙවෙනි දිනේ දිෂ්ට කරන්නට අනිවාර්යෙන්ම ආරක්ෂාකාරී ඩ්‍රයිව් පහරක් මෙවර දකුණත් පිටිකරු සසින්දුගෙන් කණ්ඩායම් නායකයා විදිහට උඩ වසර 3ක සුනිල මහා සංග්‍රාමයේම අත්දැකීම් සහිත ක්‍රීඩකයෙක් විදිහට ලොකු බලාපොරොත්තුවක් සමස්ත දම්සෝටම ඔහු පිළිබඳ තිබෙන අතරේ සෙනිත ගැන මතක් කළ යුතුයි. වසරක අත්දැකීම් තිබුණත් වගකීම සිය උපරිම වගකීම කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරන උපරිම හැකියාවෙන් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක්. පන්දු 53කදී ලකුණු 28ක් සෙනිත හැලඹගේ ලබා ගනිද්දී සසින්දු පන්දු 21කදී ලකුණු 2ක් ලබා ගනිමින් කඩුල්ල ආරක්ෂා කර ගනිමින් ක්‍රීඩා කරන ආකාරය අපිට පෙනී යනවා. දර්ශන තෙරය බාධා කිරීම නොකළ යුතුයි. මොකද පිටිකරුවන්ට සෑහෙන ප්‍රශ්නයක් වෙනවා. දර්ශන තෙරය හරහා ප්‍රේක්ෂකය ගමන් කරද්දී ඔවුන්ගේ අර අවධානය බිඳී යනවා. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. තුනයි දශම 5.2ක ලකුණු ලබා ගැනීමේ වේගයකින් මෙවන විට කඩුළු 3ක් දැවි ධර්මාශෝක කණ්ඩායම ලකුණු 68ක් ලබාගෙන තිබෙනවා. ඒකම මම ඔයාගෙන් අහන්න කැමති ප්‍රවීණී මේ මාධ්‍ය භාරව කටයුතු කරන පාසලේ ගුරුවරයා හෝ ගුරුතුමිය කවුද? අපේ විද්‍යාලයේ මාධ්‍ය ඒකකයේ සම්බන්ධ ගුරුවරු කිහිප දෙනෙක් සිටිනවා. විශේෂයෙන්ම මේ සුවිශාල වූ කාර්යභාරයක් තිබෙනවා. අවාසනාවන්ත විදිහට උත්සාහය අසාර්ථක වෙනවා දේවානන්ද කණ්ඩායමේ. ඒ අතර වාරේ එකත් කතා කරන්න වෙන්නේ. ඔබ කලින් අසූ කාරණය ධර්මාශෝක විද්‍යාලයේ මාධ්‍ය ඒකකයේ භාර ආචාර්යවරු කිහිප දෙනෙක් ඉනවා. ඔවුන්ගේ විශාල ශක්තියක් අවවාද යටතේ තමයි අපි සියලු දෙනා මේ විදිහට පුහුණු වීම කටයුතු සිදු කරන්නේ. අනිවාර්යයෙන් මේ තමත් වැඩ. උඩ පන්දුවක් දෝ ගිලේ යන්නේ ආසන්න අවස්ථාවක්. එසේතත් අවසන් පන්දුව මේ පන්දුවේදී ලකුණක් ලබා නොදුන්නොත් නිලකුණු පන්දුවරය බාටපත් වෙනවා. ඔව් ආසන්න අවස්ථාවක් උඩ පන්දුවක් මීට පෙර පන්දු දෙකකට පෙර ගිලී යන්නේ. ඔව් පයින් පිටේනට පිටිය යන පන්දුව නිදැල්ලනට දානවා. පන්දුවර 20ක් නෙමයි ලකුණු 68යි කල්ලු 3යි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. සාමාන්‍යයෙන් ඕනම පිටිකරුවෙක් මෙන්න මේ කාලවකවානේ තවත් දිවා භෝජනය සඳහා හරියටම තිබෙන්නේ විනාඩි 4ක පමණ කාලයක් පමණයි. බොහෝ විට අවසන් පන්දු හරි වේ හැකි දිවා භෝජනයට පෙර ආතුව බොම් පරිස්සම් වෙන්න ඕන. අනිවාර්යයෙන්ම මේ මොහොතේ කෙසේ නමුත් ධර්මාශෝක කණ්ඩායමට ප්‍රවේශම්කාරී තරඟ රටාවක් තමයි සුදුසු වන්නේ උචිත වන්නේ. යතර අපිට පේනවා දේවානන්ද විද්‍යාලයේ පාසල් ක්‍රීඩිකා පාසල් ශිෂ්‍යාවන් ඔල්ලරසන් නගන ආකාරය ඒකම සමහර ක්‍රීඩකයෝ ඉන්නවා තමන්ට විශ්වාසයක් තිබෙනවා නම් අවසන් විවේක කාලේ අවසන් පන්දු වාරයේ වුණත් ඔවුන් රිසිසේ පහරවල් කරන හොඳම උදාහරණයක් තමයි මම මේ වෙලාව මතක් කරන්නම්. දිනේ චන්දිමාල් ධර්මාසංග විද්‍යාලයේ බිහි විශිෂ්ට පිටිකරුවා ශ්‍රී ලංකාවේ නායකයා හිටපු නායකයා ඒකම ඔහු ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩා කරා. ඊට පස්සේ NCC කණ්ඩායම පළමු දරක විනිශ්චය කරේ මම. ඔහු පළමු දිනේදී අවසන් පන්දු වාරයේදී ලකුණු 84 ඉඳලා අවසන් පන්දු වාරයේ පළවෙනි පන්දුවට 6 පාරක් එල්ල කරා 90යි.
ඊට පස්සේ පන්දු දෙකකට පස්සේ 4 පාර කෙල්ල කර 94යි. ඊට පස්සේ අවසන් පන්දුවේදී 6 පාර කෙල්ල කර 100යි. ඉතින් ඒ වගේ සමහර මම ඒ පාර චන්දිමල් ගැහුවා මොකද පත්තරේ නම දාගන්න දෙහෙට කලබල වුණේ කියලා. නැස මට හොඳ විශ්වාසයක් තිබුණා. මට හොඳින් පන්දුව දැක්කා. මං හෙට වෙනකන් අදරයව කල්පනා කරලා ඉන්නට වඩා හොඳයි. අද ලකුණු 100 ගාලා සැනසීමෙන් නිදා ගන්නවා කියලා. මම හිතන්නේ ඒකේ තමයි වැදගත්. තමන්ගේ විශ්වාසය ආත්ම විශ්වාසය තිබිය යුතුයි. අනිවාර්යයෙන්ම ක්‍රීඩකයෙක් සතු අනිවාර්ය ලක්ෂණයක්. ඒ අතර වාරයේ දිනේෂ් චන්දිමාල් පිළිබඳ මතක් කරද්දී මතක් වූ තවත් දෙයක් තමයි මේ තෝතැන්න කරගත් සුනිල් සංග්‍රාමයේ තෝතැන්න කරගත් ක්‍රීඩකයෝ රැසක් ශ්‍රී ලංකාව පුරා විහිදී ගියා. ජාතික තලයේ ජාත්‍යන්තර තලයේ මේ තනතිල්ලෙන් අත්පොත් තබා තමා ඔවුන් අතික්‍රමණය කරේ. ඒක මතක් කර යුතුම කාරණයක්. අනිවාර්යයෙන්ම අජිත් ඩිසිල්ලා තමයි පළමු ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩක තරඟයට සහභාගී වුණු පළමු ක්‍රීඩකයා ධර්මාශෝක නියෝජනය කරමින් මංගල ටෙස්ට් තරඟට බන්දුල බර්ණපුරගේ නායකත්වයෙන් යුතු ශ්‍රී ලංකාවේ පළමු තරඟයට එංගලන්තයෙන් සහභාගී වුණා. ඉතින් එදා මම තරඟේ නරඹන වාසනාව උදා වුණා. ඒ කේටි ෆ්‍රැන්සිස් තමයි තරඟේ විනිශ්චය කරේ. ඒටයි එක ඔහු මට තෑගි දුන්නා. තාමත් එක බංගාව තියෙනවා. ඒක සමරු සටහනක් අපි අගය කළ යුතුයි. අවසන් පන්දුව ලකුණු 68යි කඩලු 3යි පසුපාදයේ ඩ්‍රයිව් පහර දක්ෂ පන්දු රැකීමේ අවස්ථාවේදී නමුත් හරියාකාර පන්දු රැකෙනවට හැකියාවක් නැහැ. හොඳ උත්සාහයක් දරුවේ ලකුණු 4ක් එකතු වෙනවා. ඒ අනුව 72යි 21 වෙන පන්දු වාරයේ නිමාවෙද්දී බලමු මේ තවත් පන්දු වාරයක් ක්‍රියාත්මක කරනට විනිසුරුවන් තියෙන එක මොකද විනාඩිය කාලයක් තිබෙනවා. විනිසුරු සාමාන්‍ය වේගෙන් පන්දු වාර 21යි ලකුණු 72යි කඩලු 3යි. අපි අජිත් ඩිසිල්වා ගැන කතා කිරීමේදී අනතුරුව සමන් ජයන්ත දිනේෂ් චන්දිමාල් උපුල් තරංග රමේෂ් මෙන්ඩිස් වැනි සුප්‍රකට ක්‍රීඩකයෝ බවට පත් වූ දැවැන්ත ක්‍රීඩකයින් මේ තෝතැන්න කරගෙන බිහිවෙච්ච ක්‍රීඩකයෝ. අනිවාර්යයෙන්ම ඒකම පුලින තරංග දේවනන්ද විද්‍යාලයෙන් ජාත්‍යන්තර තලයට ගිය ශ්‍රී ලංකාව නියෝජනය කරා. අපි ඒක නම් මතක කළේ ඒකම 19 පාල කණ්ඩායමේ ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ රැසක් ඉන්නවා මේ පාසල් දෙකේම. ඒනොත් අපි දන්නවා ශම්මු ආශාන් දේවනන්දේ විශිෂ්ට තුන්නෙරම කැපිපෙන ක්‍රීඩකෙක්. පස්සේ ආනන්ද විද්‍යාලයට ගිහිල්ලා ජාතික මට්ටමට ගියා, ජාත්‍යන්තරයට ගියා. ස්විප් පහරක් එවර 400 ආසන්නයේදී පන්දුව හොඳින් නතර කර ගන්නවා. ඒ ලකුණු දෙක එකතු වන්නේ දක්ෂ පන්දු රැකීමක්. හොඳ පන්දු රැකීමක්. සසින්දු ලකුණු දෙක. පන්දු යවන්නාට සහයෝගය දීම මේ ආකාරයෙන් කළ යුතුයි ප්‍රවීණි. අනිවාර්යයෙන් මේ අතර වාරයේ ඔබ කී කතා ආසා මට දෙයක් කියන්නට සිදුනා. ඔබතුමන් වැනි කෙනෙක් සමග මෙලෙස විස්තර විචාරය ලබා ගැනීම මහා අත්දැකීම් ගොන්නක සාකච්ඡාවක් වගේ. යතර වාරයේ තරඟයේ වෙතත් යමු එමු. ලකුණු 74යි ධර්මශෝක විද්‍යාලය කඩලු 3ක් බිඳී. අතරම හිතන අපි විස්තර විචාරය 92 පණකට ඔය ඉපදිලත් නැහැ. 92 විස්තර විචාරය පණකට ඔය ඉපදිලත් නැහැ. අනිවාර්යයෙන්ම. දර්ශන තිරේ නැවතත් බාධා කරනවා. විශේෂ මේ ප්‍රධාන තනතෙලි සකස් කරන නැද කියුරේටර් ඒ අවස්ථාවේදී සහන් සංකපාල හොඳ සහයෝගයක් ලබා දෙනවා. ඒ අවස්ථාව නැත්නම් ඒ ප්‍රදේශ කළමනාකරණය කරගන්නට. අනිවාර්යයෙන් මේ තමයි වැදගත් වන්නේ. පිටින් යන පන්දුව නිදලන්ට යනවා. අනාගතයේදී බලාපොරොත්තු වෙන අතරම කාන්තා නියෝජනයක් අපි දන්නවා ශ්‍රී ලංකාවේ සුපිරි ක්‍රීඩිකාවන් බිහි වුණා. විස්තර විචාරයටත් ඔබ වැනි අය ඉදිරියේදී මම batsman.com ආයතනයේ ඔබ ගැන බලාපොරොත්තු වෙන ඉදිරියේදී ඔබවත් පුහුණු කළා මේ විස්තර විචාරයට එකතු කරන්න. විශාල පිටුවහලක් මෙවන් දේවල් ක්‍රීඩාවට විතරක් නෙවෙයි ඇත්තටම මේ සුනිල සංග්‍රාමය හරහා අවස්ථාවන් ඇතිවන්නේ මෙවැනි අවස්ථාවක් ඇති විය යුතුයි කියන කාරණයක් පණිවිඩයත් මේ හරහාම අපි සම්ප්‍රේෂණය කරමු. අනිවාර්යයෙන් මේ තමයි වැදගත් වන්නේ මේ විදුවල් දෙකේ ඒ සහෝදරත්වයේ බැඳීම හැමදාමත් රඳවාගෙන ඇතුවේදී ලංකාවේ පමණක් නෙවෙයි ජාත්‍යන්තරයට ගියත් ඒ යාළුකම තියෙනවා. අපි අම්බලන්ගොඩ කියන්නේ මම ආඩම්බරෙන් අපේ තාත්තා ධර්මාසෝක විද්‍යාලයේ ඉගෙන ගත්ත ඒ කාලේ දැන් අපාතර නැති වුණා මම ඒකත් මතක් කරගන්න ඔබම ආදරෙන්. ලකුණු 74යි කඩලු 3යි අවසන් පන්දුව දිවා භෝජනට පෙර ආතෝ යවන සූදානම් සසින්ද මල්චාන් පන්දුව පිළිගන්නේ ෆුල් ටොස් පන්දුවක් ස්ට්‍රේට් ඩ්‍රයිව් පාරක් එල්ල කරනවා. ලකුණු 4ක් එකතු කරගන්නමින් දිවා භෝජනය සඳහා ලකුණු 78ක් සමගින් කඩලු 3ක් දැවි තරගය නතර වෙද්දී දැන් ලකුණු 32ක් පිටුපස්සෙන් ඉන්නේ ධර්මාසෝකේ. සන්තෝෂයිද?
සන්තෝෂ වෙන්න පුළුවන් ජයග්‍රහණය තහවුරු වුණාට පස්සේ. කොහොමද දැන් පළමු ඉලක්කය 110 මකා දැමීම. තවත් ලකුණු 32යි තිබෙන්නේ. එක අතකින් සන්තෝෂ වෙන්න පුළුවන් රෝහිණි. අනිවාර්යයෙන්ම අභියෝගයට අභියෝගයක් වෙමින් ධර්මාශෝක ක්‍රීඩකයින් දැන් ක්‍රීඩා කරද්දී නැවතත් මතක් වුණා අවශ්‍යම මොහොතක අවසන් පන්දුවේ උඩ 4 සීමාව ඉක්මව යද්දී ඒ පිළිබඳ සතුටුයි. අනිවාර්යයෙන්ම මේ තමත් වැදගත්. මෙන්න මේ ආකාරයෙන් තමයි ලකුණු සටහන. රන්දුල් සමරහේව ආරම්භක පිතිකරු පන්දු 12කදී ලකුණු 17ක් ලබා ගන්නදී නොදැවි ක්‍රීඩා කරන සෙනිත හැලඹගේ පන්දු 59කදී ලකුණු 32ක්ද මානස ඩි සිල්වා පන්දු 4කදී ලකුණු 4ක්ද කණ්ඩායම උපනායක හසිත රාජපක්ෂ පන්දු 25කදී ලකුණු 17ක්ද නොදැවි කණ්ඩායම නායක සසින්දු මල්ෂාන් ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් ලකුණු පන්දු 32කදී ලකුණු 8ක් ලබා ගනිද්දී අතිරේක ලකුණු ලබා දීන අයත් ඉදමත වැදගත් ලකුණු 78යි කඩලු 3යි ධර්මාශෝක දෙවෙනි ඉනිම පන්දු එීමේදී ලකුණු 10කට එක් කඩුලක් දවා ගන්නවා කවිෂ කල්පන දක්ෂ පන්දු යවන්නෙක් විදියට. ඒ වගේම හසින්දු ප්‍රබෝධ් ලකුණු 27කට කිසිදු කඩුලක් දවා ගන්නේ නැහැ. විහඟ මලි ලකුණු 9කට එක් කඩුලක්ද වනිත් දිසිල්වා ලකුණු 20කට එක් කඩුලක්ද දවා ගනිද්දී මේ අනුවෙන් කඩුළු 3ක් දවා ගන්නවා දේවානන්ද කණ්ඩායම. හොඳයි ඒ ආකාරයෙන් තමයි අද දිනේ උදෑසන පැය 2යි විනාඩි 20ක් කාලයක් තරගය පැවැත්වුණ විශේෂ අවස්ථාවන් සමග අපි එකතු වන්නේ ආරම්භක පිතිකරුවන් රන්දුල් සමරහේවා සහ සෙනිත් හැලමගේ ඉනිම ආරම්භ කරා. ඉන් අනතුරුව මේ දක්ෂ පිතිකරණයේ ප්‍රතිආවර්ජනයක් මේ දේවානන්ද කණ්ඩායමේ ඉනිම ක්‍රියාත්මක වුණ ආකාරය අද උදෑසන දේවානන්ද විද්‍යාලය ලකුණු 50ක් ලබා ගත්තා. ඒකම මෙන්න අවසන් ඉනිම අවසන් වුණේ මෙන්න මේ ආකාරයෙන් දේවානන්ද විද්‍යාලය කණ්ඩායම සියලුම ක්‍රීඩකයන් දැවි ගියා ලකුණු 306කට. අනතුරුව මේ දෙවනි ඉනිමේදී දැවි ගිය කඩුළු රන්දුල් සමරහේවා කඩුල්ල දවාගත්තේ කවිෂ. අනතුරුව දෙවන කඩුල්ල මානස ඩිසිල්වා කෙලින්ම පන්දුව කඩුල්ල අනතුරුව ඩ්‍රයි පහරවල් සීමාන් ඉදිරියට පැමිණ ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයි පහරවල් ඉතාමත් හොඳින් ලකුණු අතරට පැමිණීමෙන් සිටියේදී හසිත රාජපක්ෂ ඉනිම ක්‍රියාත්මක කරා. ඉන් අනතුරුව ඔහු ස්වීප් පහරකුත් එල්ල කරමින් ලකුණු වැඩි කරන දර උත්සාහයේදී ලොං ඔන් දෙසින් දක්ෂ උඩ පන්දු අරක් ගන්නවා. ඒ දෙවියන අතරවාරයේදී හැලඹගේ නොදවී ක්‍රීඩා කරමින් සෙනිත් හැලඹගේ ඉතාමත් හොඳ කාර්යභාරයක් ඉෂ්ට කරනවා. හැලඹගේ ලකුණු 32ක් නොදවී ක්‍රීඩා කරන එකම නොදවී ක්‍රීඩා කරන සසිදු මල්චාන් ලකුණු 8ක් ලබා සිටිනවා මේ වන විට. මේ අවසන් පන්දුව දිවා භෝජනට පෙරතු යම ලද පොල්ටොස් පන්දුවෙන් ලකුණු 4ක් ලබා ගන්නවා සමගම දේවානන්ද විද්‍යාල කණ්ඩායම 78යි කඩුළු 3යි. ඒ අනුව පන්දුවාර 22කට මුහුණ දී තිබෙනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි ලකුණු ලබා ගත්තේ. 6 පාරවල් එකක් 4 පාරවල් 14ක් අන්තර්ගත වුණා. වැගන් බීලය දේවානන්ද ධර්මසුඛ විද්‍යාලයේ දෙවන ඉනිම. තරඟ සාරාංශ මේ දක්වා ඊයේ දිනේදී තරගයේ කාසිය වාසිය දිනාගත්තේ ධර්මාසෝක කණ්ඩායමේ නායකයා. ඉන් අනතුරුව සියලුම ක්‍රීඩකයන් 204කට දෙවි ගියා. නවීන් රසාංග ලකුණු 55ක් වනිත කඩුළු 4ක් දවාගෙනදී දේවානන්ද විද්‍යාලය පිළිතුරුනම 314ක් ලබා ගත්තා. කාංචන ඩි ලිවෙරා වටිනා ශතකයක් ලකුණු 2කින් මග හැරගත්තා. අනවශ්‍ය පහරක් 6 පහරකින් ලකුණු 100 ලබා ගන්නට ගිහිල්ලා මනීෂ කඩුළු 3ක් ධර්මාසෝක දෙවනි ඉනිම 78යි කඩුළු 3යි සෙනිත හැලඹගේ හොඳ ඉනිමක් දියත් කරන සංඝේපෙන්තුව පන්දු 59කදී කවිෂ කල්පන කඩුළු 1ක් දවා ගනිද්දී අපි විරාමයකට යමු. ඉන් අනතුරුව දිවා භෝජන අනතුරුව ඔබ එකතු වෙමින් බලාපොරොත්තු වෙන
අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටියේ සිට ඔබෙන් සමුගන්නවා. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SOT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the John Sports Puralla. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 0991225903. හොඳයි 53 වන සුල්ල මහා සංග්‍රාමයේ මේ ආකාරයෙන් පැවැත්වෙද්දී අපි සූදානම් ධර්මාශෝක විද්‍යාලයේ කරු විදුහල්පතිතුමිය සමග සාකච්ඡා කරන්නට මා සමග මේ මොහොතේ සම්බන්ධ වන ධර්මාශෝක විද්‍යාලයේ කරු විදුහල්පතිනි සනූජා ජයවික්‍රම මෙතරිය. විදුහල්පතිතුමනි ධර්මාශෝක විද්‍යාලය කියන්නේ වසර 109ක ප්‍රෞಢ ඉතිහාසයකට උණුකම් කියන වගේම ක්‍රීඩා ශාස්ත්‍රයෙන් ක්‍රීඩකවන් රැසක් ජාතික ජාත්‍යන්තර තලයට බිහි කරපු පාසලක්. ඉතින් එවන් පාසලක ප්‍රථම විදුහල්පතිනිය වශයෙන් ඔබතුමියට මෙවර සුල්ල මහා සංග්‍රාමය ගැන දැන හැඟීම මොන වගේද? ඔව් සියවස ඉක්මවපු පාසලක් දෙකක් විදිහට ධර්මාශෝක සහ දේවානන්ද විද්‍යාලය 53 වෙනි සුනිල සංග්‍රාමය අද දින මහජන ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. ඉතින් ධර්මාශෝක විද්‍යාලය ගත්තාම ඉතිහාසය ගැන සොයලා බැලුවොත් විද්‍යාලයේ විශිෂ්ට ක්‍රීඩකයන් බිහි වෙලා තියෙනවා. ජාත්‍යන්තර තලයට අජිත් ද සිල්වා, සමන් ජයන්ත, ඒ වගේම උපුල් තරංග, දිනේෂ් චන්දිමාල්, රමේෂ් මෙන්ඩිස් වගේ විශිෂ්ට ක්‍රීඩකයන් ජාත්‍යන්තරයට බිහි වෙච්ච විද්‍යාලයක්. මම විශ්වාස කරනවා, ඒ වගේම මට හැඟෙනවා අද දවසේ මේ ක්‍රීඩා පිට්ටනියේ මේ ක්‍රීඩා කරන විදුහල් දෙකේම දරුවන් ඉතා විශිෂ්ටයි. ඕනුත් ජාත්‍යන්තර තලයට යයි කියන එක මම විශ්වාස කරනවා. මෙතන කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් පසුගිය වර්ෂයන් දෙකේම අපිට සුල්ල සංග්‍රාමයේ පැවැත්වීමට හැකියාව ලැබුණේ නැහැ. නමුත් මෙවර 53 වන සුල්ල මහා සංග්‍රාමය අති උත්කර්ෂවත් අන්දමින් පැවැත්වෙද්දී පාසල් ප්‍රජාවට ඔබතුමීට දෙන්න තියෙන පණිවිඩය කුමක්ද?
මේ තරඟය සුවදත්වය මූලික කරගෙන කරන තරඟයක්. ඉතින් සුහදතාවයේ සාමය තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම ධර්මාශෝක පාසල් ප්‍රජාව වගේම සියලුම පාසල් දෙකේම සහ අම්බලන්ගොඩ ප්‍රදේශය තුල සිටින සියලුම පාසල් ප්‍රජාවට මම ඉල්ලා සිටින්නේ සාමය සහ සහයෝගය සුහදතාවයේ රැක ගනිමින් මේ තරඟය සඳහා තරඟය නාඹීමට කටයුතු කරන ලෙස ඒ වගේම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කිරීමටත් මම මතක් කරනවා. මෙතන කාලයක් තිස්සේ අම්බලන්ගොඩ පුරවරයෙන් එපිට තමයි සුනිල සංග්‍රාමය පැවැත්වුණේ විශේෂයෙන් මොරටු පුරවරේ. එහිදී 51 වන සහ 52 වන සුනිල මහා සංග්‍රාමයෙන් ධර්මාශෝක විද්‍යාලය ජයග්‍රහණය කරා. නමුත් අද දිනේ මම හිතන ධර්මාශෝක විද්‍යාලයට තීරණාත්මක දවසක්. ඔව්. ක්‍රීඩාව කියන්නේ ජය පරාජය අපිට අවිනිශ්චිතයි. ඒ නිසා මම විශ්වාස කරනවා විද්‍යාල දෙකේම ඉන්නේ විශිෂ්ට දරුවෝ. ඉතින් ඔවුන් දෙගොල්ලන්ගේම ඉලක්කය වෙන්නේ ජයග්‍රහණය. ඒ වගේ ඒ අනුව මම අපේ විද්‍යාලයේ දරුවන්ට ඒ ජයග්‍රහණය සඳහා සුබ ප්‍රාර්ථනා කරනවා. බෙහෙවින්ම ස්තුතියි. ඒ ආකාරයෙන් අප සමග සම්බන්ධ වුණේ අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලයේ කරු විදුහල්පතිනි සනූචා ජයවික්‍රම මෙතන. ඉතින් සෝදානම් කෙටි විරාමයකට යමු වන්නට. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. පනස්තුන් වන සුනිල සංග්‍රාමයත් සමගයි ඔබ එක්ව සිටින්නේ අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය අතර 53 වන සුනිල සංග්‍රාමය මේ වන විට අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. පළමුව පන්දුවට පහර දුන් ධර්මාශෝක කණ්ඩායම ඊයේ දිනේදී ලකුණු 204ක් රැස් කර ගැනීමට සමත් වුණා. පිළිතුරු වීම ලෙස දේවානන්ද කණ්ඩායම පළමුවෙනිමට ලකුණු 314ක් රැස් කරා. ඒ අනුව දිවා විවේකයේ සඳහා තරගය නතර කරන විට ධර්මාශෝක දෙවැනි ඉනිම කඩලු 3ක් දැවි ලකුණු 78ක් රැස් කර ගැනීමට ඔවුන් සමත් වුණා. ඉතින් 53 වන සුනිල සංග්‍රාමයේ පිළිබඳව අපත් සමග අදහස් උමාරු කර ගැනීම සඳහා මාත් සමග මේ මොහොතේදී සම්බන්ධ වෙනවා අම්බලන්ගොඩ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ ගරු විද්‍යාලාධිපති ජනක පෙදුරු හේවා මැතිතුමන්. ආයුබෝවන් මැතිතුමනි. ආයුබෝවන්. රටේ පවතින මේ ආර්ථික තත්ත්වයක් එක්ක ඒ වගේම පීඩාකාරී තත්ත්වයක් එක්ක විද්‍යාලයන් දිත්වයේම ශිෂ්‍යයින් මේ ආකාරයට ක්‍රීඩා කිරීම පිළිබඳව විදුහල්පතිවරයෙක් වශයෙන් ඔබතුමාට මොකද හිතෙන්නේ? ඔව් ඇත්තටම මේ තරගය සංවිධානය කරන අවස්ථාවේදී මොකද අභියෝග තිබුණා රටේ තියෙන වාතාවරණ නිසා. මොකද පසුගිය වසර දෙකක්ම අපේ දරුවන්ට මේ මහා ක්‍රිකට් තරගය අහිමි වුණා. ක්‍රීඩකයන් තමන්ට ක්‍රීඩා කිරීමේ අවස්ථාව අහිමි වුණා. ඒ වගේම ක්‍රිකට් පමණක් නෙවෙයි නොයෙකුත් ක්‍රීඩා අවස්ථා දරුවන්ට අහිමි වෙලා තියෙනවා. ඒ වගේ වෙලාවක
සියලු දෙනා මේ පිට්ටනිය දිහා කාම් පේනවා මුළු අම්බලන්ගොඩ මුළු ධර්මාශෝක දේවානන්ද සහෝදර පාසල් දෙකේම ප්‍රජාව එකතු වෙලා ඉතාමත්ම සතුටින් මේ අවස්ථාව සමරනවා. ඒක අපට පාසල් දෙකටම සතුටු වෙන්න පුළුවන් අවස්ථාවක්. 53 වන සුනිල සංග්‍රාමයේ සත්කාරකත්වයේ දරන්නේ අම්බලන්ගොඩ ශ්‍රී දේවානන්ද විද්‍යාලය. ඒ පිළිබඳව ඔබතුමාට මොකක්ද කියන්න තියෙන්නේ? ඔව් සත්කාරකත්වය වසරින් වසර මාරුවේ පාසල් දෙකම දරනවා. ඒ පිළිබඳව අපිට තියෙන්නේ අපි ඒ අවස්ථාවේ තීරණය කරා යම්කිසි ප්‍රමිතියක් වැඩි කරගන්න පාසලේ මේ මහා ක්‍රිකට් තරගයේ ඒ වෙනුවෙන් අපි ඉහළම ප්‍රීමියම් ලෙවල් එකේ විනිශ්චයකාරවරුන් යොදාගත්තා. ඒ වගේම ඉදිරියට බලාපොරොත්තු වෙනවා පාසල් දෙක එකතාවෙන් ඉහළ ප්‍රමිතියකින් මේ කාර්ය සංවිධානය කරන්න. ඔව් ඒ වගේම දේවානන්ද විද්‍යාලය සහ ධර්මාශෝක විද්‍යාලය ක්‍රීඩා කර පළමු ඉනිමට එරෙහිව දේවානන්ද විද්‍යාලය ඉතාමත් හොඳ ඉනිමක් ක්‍රීඩා කරලා ලකුණු 110ක අභියෝගයක් සමගින් තමයි දෙවෙනි ඉනිම ධර්මාශෝකයට බාර දෙන්නේ. ඒ පිළිබඳව ඔබතුමාට මොකද්ද විදුහල්පතිවරයා වශයෙන් තියෙන හැඟීම? ඔව් ඇත්තටම දේවානන්ද විද්‍යාලයේ වර්තමාන විදුහල්පතිවරයා විදිහට මම ඉතාමත් සතුටටපත් වෙච්ච අවස්ථාවක් මේක. ඒ වගේම කියන්න ඕනේ තරගයේ ආරම්භයේදී මේ තරගයේ කණ්ඩායම් දෙකේ තත්ත්වය පිළිබඳව අපි විශ්ලේෂණය කරනවා. ඒ අවස්ථාවේ මට දැනගන්න තුන තත්ත්වය තමයි ටීම් දෙකම එකම මට්ටමේ දක්ෂතාව දක්වලා තියෙනවා පසුගිය ක්‍රිකට් වාරවලදී. මේ වසරේ මේ කණ්ඩායම 19 පාල් ක්‍රිකට් වාරවලදී. ඒ නිසා අතිශයින්ම තියුණු තරගයක් බලාපොරොත්තු වුණා දේවානන්ද විද්‍යාලය ධර්මාශෝකයත් අතර. ඒක තමයි අම්බලන්ගොඩ ජනතාවට, අම්බලන්ගොඩ මිනිස්සුන්ට, අම්බලන්ගොඩ ක්‍රිකට් ගෝලීන්ට, අම්බලන්ගොඩ ක්‍රීඩකයෝ බලාපොරොත්තු වෙන්නේ ඒක ආස්වාදජනක වෙන්නේ ඒක. එක කණ්ඩායම ලොස් වෙලා ගිහලා අනිත් කණ්ඩායම ඉහළ ජයග්‍රහණයක් ලබන එක නෙවෙයි. ඒ වගේම සහෝදර පාසල් දෙකක්. ඒ නිසා ඒ තියුණු තරගය මම හිතන්නේ ඉදිරියේදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. සත්කාරත්ව දරණ පාසලේ විද්‍යාලාධිපතිවරයා වශයෙන් ඔබතුමාට දැන් අවස්ථාව තිබෙනවා විද්‍යාලයන් දෙකටම සුබ පැතුම් එක් කිරීමට. ඔව් මම ඉතාමත් සතුටු වෙනවා. මගේ පාසලේ පමණක් නෙමෙයි ධර්මාශෝක විද්‍යාලයේ දරුවන් ක්‍රීඩා කර ආකාරය පිළිබඳව, එවුන්ගේ ක්‍රීඩා කුසලතාවයේ පෙන්වපු ආකාරය පිළිබඳව මොකද අපි මේ පාසල් දෙකම මේ දරුවෝ පාසලෙන් ඉවත් වුණාට පස්සේ අපි මේ අම්බලන්ගොඩ පාසල් දෙක දරුවෝ විදිහට සමාජයට මුහුණ දෙන්නේ. ඒ වෙනුවෙන් අපි ඉතාම සතුටු වෙනවා. ඒ නිසා මේ කණ්ඩායම් දෙකේම දරුවන්ට සුබ පැතුම් එක් කරන මගේ හදපිරි සතුට ප්‍රකාශ කරනවා මේ තාංග්‍රාමයේ වෙනුවෙන්. ස්තුතියි. බෙහෙවින්ම ස්තුතියි ගරු විද්‍යාලාධිපතිතුමාපත් සමග එකතු වුණාට 53 වන සුල්ල සංග්‍රාමයත් සමගයි ඔබ එක්ව සිටින්නේ. අපි කෙටි විරාමයකට යනවා. දැන් අවස්ථාව ප්‍රධාන පාලක මැදිරියට. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම.
with 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But other than I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla.
Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chance Sports Puralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chance Sports Puralla.
ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Right, so we're back after the lunch break, the second day of this 53rd Battle of the Blues, Sri Devananda College versus Dharmasoka College. The 53rd Battle of the Blues right here at the UC grounds in Ambalangoda. Well, at the moment, Sri Devananda College clearly in front of this game with a lead. And with taking 3 wickets of the Dharmasoka innings now. This is how it stands at the moment. Dharmasoka College, after winning the toss earlier yesterday, decided to bat first, and they scored 204 runs for in 43.1 overs. Navin Rasanga 55 or 56, and Wanit the Silva picking up 4 for 56. And Sri Devananda College in reply scored 314 runs in 47.5 overs. A rapid innings from both sides. And Kanchana Dilibero 98 missed out his opportunities to score a big match century, and Manisha Rush make a 3 for 68. And the Dharmasoka College at the moment 78 for the loss of 3 wickets in 22 overs, with Senitha Halabage on 32 of 59 deliveries. So well poised game between the two sides at the moment. Dharmasoka College will look into extending the lead, in fact getting into the lead and then extending it, as they are few runs behind Sri Devananda College at the moment. They have 7 wickets in hand as well. So what they need right now is a good partnership, and that one partnership to take them beyond what Sri Devananda College scored with the bat. We have a decent crowd in from both the schools. Obviously, you can expect some crowd where in the heart of Ambalangoda city, the two schools are at close proximity, and we have a decent crowd in, some great entertainments. The people are enjoying. It's very hot and humid out there. As you can see, all the umbrellas are up, but it's very hot and humid, and that's good for cricket, but not so much good for the spectators. So the two umpires out there in the middle, Vidra Prasad and Rohita Kottache, walking out to the middle, two very well experienced umpires officiating this 53rd Battle of the Blues, and we can expect some cracking game
as and cracking action, I would say, in this 53rd Battle of the Blues. Right from the day one yesterday, we saw Batsman scoring plenty of runs on offer at these UC grounds. I still believe it's a very good batting track. Not much on offer for the faster bowlers, but Dharmasoka College batsmen, they have to capitalize on how Devananda College batsmen did with the bat. So if they can capitalize on that, getting into the lead and extending their lead won't be a problem. Won't be much of a problem for Dharmasoka College. Look at the sky, not a hint of rain anywhere. In fact, there's not a cloud even. So perfect for cricket. Now this is where it stands at the moment. Dharmasoka College 78 for the loss of 3 wickets in 22 overs. Decent bowling without any extras. Senitha Halabage obviously the key for Dharmasoka College. 32 of 59 deliveries, and Sasundu Malshan on 8 of 32 deliveries, giving a good support for Senitha Halambage, who's going well out in the middle. We saw plenty of shots there as well from him. And with the ball, Kavisha Kalpana 1 for 10. Vihanga Malit, the leg spinner, picking up 1 for 9. And Vanit De Silva also picking up 1 for 20. And Lasindu Lakshan and Hasindu Prabodh yet to get into the wickets column. 78 for 3. So they'll obviously look for another 2 or 3 wickets maybe before going into the lunch break, tea break, or obviously nothing will be possible on this much scale without our sponsors. So obviously lots of credits goes to all the sponsors who came up in numbers to support this 53rd Battle of the Blues. The players are out, walking out to the middle after the lunch break. So obviously the goal should be to restrict this Dharmasoka batting lineup for anything around 150, 160. So that would give them a good chance to capitalize on winning this match. That is of course for Devananda College, and the key for Dharmasoka College at the moment is what they should capitalize is to form a partnership and get this scoreboard ticking and possibly surviving the day, because setting up a total from this stage can be a bit trickier. So it's all about the survival. Hasindu Prabodh, none for 27, bowling his 7th over, 2 maidens for him as well. Decent bowler. So straight away going with spin. Right, so we're all set. The players are set. We're all set. And here we go. A good partnership this between Senitha Halabage and Sasundu Malshan. 32 runs between these two batsmen. Obviously, Senitha being the
the senior man. One would expect him to get the charge and to take the responsibility, but it's a collective effort. It should be a collective effort, ideally, and the support of Sasindu Malshan is of great need. Carefully driven once again, playing it safe. So that's the end of the over. 23 overs done. It's 78 for the loss of 3 wickets. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Right, so a fast bowler coming into play, Mithila, a medium pace bowler who's bowling for the first time in the innings. Bowled well yesterday, with especially in those middle overs, came in handy with his medium pace deliveries. So they're still trailing by 32 runs. So Devananda College should capitalize on taking at least another wicket or 2 before those 32 runs are being followed up by Dharmasoka College. A much straighter delivery. Came back in a bit. That's a brilliant delivery from Mithila right in the block hole, and Sasindu Malshan has to depart. That's a brilliant delivery. That came in a bit once again. That air swing coming into play and right in the block hole. That's brilliant. The Yorker, and it completely dismantled the batsman. Brilliant, absolutely brilliant. So that's the 4th wicket, and Sasindu Malshan on for 8 of 36 deliveries. I can imagine. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 09122595903.
I can imagine how the parents of these players are happy by looking these good runs. Yeah, definitely. Yeah, definitely. I think the parents will be pretty happy with with their boys, how they have performed so far. That's the thing about playing in front of your home crowd here at Ambalangoda. All your friends, all your family members, all can enjoy some. That's a brilliant delivery, isn't it? Straight, hitting the off stump. And it, yeah, trying the same exact deliveries once again, Mithila Fernando. That's the end of the over. Successful over, wicket maiden, and Dharmasoka College now 78 for the loss of 4 wickets. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. Right, so 78 for the loss of 4 wickets. In this time we can see a good audience. But that ball came in, spun right back into Chanaka Jananga, who's yet to get off the mark. It's a bit turn on offer, but not much. I talked with our pitch curator. That was yesterday, and he told me that that was a chance. What he told me was that that this pitch is an excellent one for batting, and there won't be much spin on offer. It won't crack. The conditions are dry, but there's a firm grass covering holding things together on the surface, so you cannot expect spinners to do much. But yes, you can obviously take some spin out of these conditions, but not much. Right, so Senitha is the key. 33 off 66, and his presence out in the middle will definitely make Dharmasoka College feel relaxed in the dugout. See, that's a good delivery. On good length, forcing the batsman to present the full phase of the bat to defend the ball. Oh, once again that edge coming into play, but this time safe, just a single. That's a good over from Hasindu Prabodh, and it's 25 overs done. It's 81 in fact, for the loss of 4 wickets. Here the ground is with a good sunlight and good weather condition. Asking the question. A huge appeal from the wicketkeeper behind the stumps, but
Nothing there from the umpires. The weather has been really good. In fact, I feel like it's too hot here. But that's good for cricket. Off the edge. Oh, did that carry? Did that carry? Or was that a drop chance? Oh, these are the chances that you should hold on to. Let's have a look at that again. Oh, drop chance. 100% a dropped chance. That's disappointing. Should have held on to those catches. Has punched down the ground. Might not run away for a boundary. Yeah, the batsman will collect 2 runs quite comfortably. You see, the key should be right now is for Devananda the college is to take at least another 2 wickets before going into the lunch break. Or maybe ideally to wrap things up before going for the lunch break. Not the lunch break, I beg your pardon, the tea break. We just had our lunch. So the tea break should come up at 2:40. So there's plenty of time remaining. .31 degrees. I said it's hot. As you can see now, it's 31 degrees. 13 kilometers per hour, the wind speed. Well, there's no clouds. There's no clouds. Just plain sky. There we go. The clouds very far away from the ground, so there's no hint of rain anywhere. Last ball of this over, another successful one from Mithila. Sanit Halambage, as always, very solid and it defends the ball well. So 30 overs done. It's 83 for the loss of 4 wickets. Oh, I think that came on the bounce. Was that another chance? We'll have to look at that again. Yeah, just on the bounce. Not a chance. That's whacked away. That might run away for a boundary. And yes, it does go all the way for a boundary. In fact, yeah, it's a boundary. A bit short from Vanith De Silva. See, the thing about Vanith De Silva is he's not express. He's bowling with gentle speed. So once you hit it touch short, see that delivery was not that short. It was just touch short. And the batsman, they have plenty of time to rock back into his back foot and just play it down towards the onside.
Another big appeal from the wicket keeper this time, trying to cut that ball. Missed it out. That's a good over from Vanitha Silva. Set for that boundary. So 27 overs done. It's 87 for the last of 4 wickets. Right, so this is what happened, the last delivery of the last over. Yeah, good decision from the umpire. The back foot perfectly planted inside the crease. Well, Mithila Fernando is again, he's not that express. So ideally, I would like to get those two slip fielders maybe a foot close to where they are presently located. Just 1 foot down the ground will because we saw that edge in the previous delivery, not carrying through to the wicket keeper, or not the wicket keeper, to the slip. So if they can come up a bit, maybe 1 foot towards the batsman, that will give them a chance. Now this is the wicket that he took, that came in right back at him, yorkered length. Because I feel like the slips are too far away and the ball won't carry that much. Mithila Fernando 1 for 2, excellent figures with the ball. So another maiden for Mithila Fernando, 28 overs done, it's 87 for the loss of 4 wickets. Through the gap, and it goes all the way for a boundary.
Chanaka Jananga joins the party with the boundary. That's a poor delivery once again. See, again, not much pace on offer. Plenty of time for the batsman to work on, to rock back onto his back foot and just to place the ball towards the offside with much ease. Sharp spin there. 4-1 the. Last ball of this over coming up for 4 runs from it. So that's a good way to end the over. So 29 overs done. It's 91 for the loss of 4 wickets. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. අනු එකයි අල්ලවතර මේ කොඩිය මේ දජය අපට දක්නට ලැබෙනවා විශේෂයෙන්ම නන්දියන්ස් හැටියට සටහන් වන්නේ මුම්බයි ඉන්ඩියන්ස් කොඩිය තමයි දේවානන්ද විද්‍යාලයේ නියෝජනය කරමින් තමයි කොඩිය නිර්මාණය කරලා තියෙන්නේ මුම්බයි ඉන්ඩියන්ස් IPL තරඟාවලියට සහභාගී වෙන මුම්බයි ඉන්ඩියන්ස් කණ්ඩායමේ දජයට සමානයි නන්දියන්ස් දේවානන්දියන්ස් මුම්බයි ඉන්ඩියන්ස් සඳහන් කරද්දී මතක් කරන්න ඕනේ රත්ගම වැල්ලේ සිංහයා ලසිත් මාලිංග මුම්බයි ඉන්දියන්ස් හොඳ පුරුකක් වසර ගණනාවක් මුම්බයි ඉන්දියන්ස් නියෝජනය කළ ක්‍රීඩකයා ඒකම ඔහු දක්ෂ වේග පන්දුවන්නේ කෙරෙට ශ්‍රී ලංකාවට හොඳ දායකත්වය ලැබුණා නායකත්වය ලබා දුන්නා 2020 තරගවලදී ඒකම මහේල ජයවර්ධන ශ්‍රී ලංකාවෙන් බිහිව තව සුපිරි හිටපු නායකයෙක් ඔහු දක්ෂ පිටිකරුවෙක් ඒකම ඔහු හොඳ නායකයෙක් ඔහු මුම්බයි ඉන්ඩියන්ස් කරන ප්‍රධාන පුහුණුකරට වසර ගණනාවක් කටයුතු කරනවා. ඔව් අනිවාර්යෙන්ම. දැන් ලසිත් මාලිංග තවත් කණ්ඩායමක වේගපන්දු යවන පුහුණුකරුවෙක් විදියට මෙවර IPL තරගයට දායකත්වය ලබා දෙනවා. එතමත් වැදගත්. ශ්‍රී ලංකාවේ බිහි සුපිරි ක්‍රීඩකයන්ට ලෝකයේ ඕනම තැනක පිළිගැනීමක් තියෙනවා. ඒ තමයි වැදගත්. අපි දන්නවා මහේෂ් තීක්ෂණ පසුගිය තරඟවාරයේදී චෙන්නයි කණ්ඩායම වෙනුවෙන් දක්ෂ පන්දු වල කීපයක් දුටුවා. වනිදු හසරංග ලසිත් මාලිංගගේ පන්දුවීමට සමාන මතීෂ පතිරණ නව ගිවිසුම් ගතව තිබෙනවා චෙන්නයි සුපර් කිංස් කණ්ඩායමක් සමග හොඳ දෙයක් කිරීමට හැකි වේවි කියලා මම විශ්වාස කරනවා මතීෂ පතිරණට. ඒකම දේවානන්ද විද්‍යාලය ගැන කතා කරද්දී අපි පුලින තරංග අමතක කරන්න බෑ. ඔව් පුල්ල තරංග දේවානන්ද විද්‍යාලය නියෝජනය කළ ක්‍රිකට් නායකයෙක් ඒ වගේම ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයෙක්. ඒකම 2020 ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරා. ජාතික කණ්ඩායම සංචිතයේ සිටියා. ඔහුට වාසනාව ලැබුණේ නැහැ ක්‍රීඩා කිරීම සඳහා. නමුත් ඔහු 2020 ලෝක කුසලාන කණ්ඩායමේ නියෝජිතයෙක් විදිහට සිටියා. 91.4යි සෙනිත් හැලඹගේ ඉතම සංයමයකින් යුතුව තමගේ ඉනිම ආරම්භක පිටිකරුවගේ වගකීම මැනවින් ඉෂ්ට කරන වමත් පිටිකරුවා ලකුණු 36 පන්දු 85කට මේ දක්වා මුහුණ දී.
ආරක්ෂාකාරී පහරක් එවර සෙනිත් හැලබගේ විශේෂයෙන්ම සෙනිත් තමන්ගේ මම හිතන්නේ පුහුණුකරුවන්ගේ තමන්ට ලබා දුන් උපදෙස් හොඳින් පිළිපදින ආකාරයක් දක්නට ලැබෙනවා දේවානන්ද පන්දු යවන්නන් හැමෝේ කලබල වුණොත් අනිවාර්යෙන් දවා ගැනීමේ හැකියාව පවතිනවා දේවානන්ද පන්දු යවන්නන්ට. අපි දුටුවා දිවා භෝජනයේ අතරවාරයේ ධර්මාසෝක කණ්ඩායමේ පුහුණුකරු ගයාන් ඩිසිල්වා හොඳ උපදෙස් කීපයක් ලබා දෙනවා. ඉතින් මේ උපදෙස් හොඳින් පිළිපදිනවා. පායන පැත්තෙන් ෆ්ලික් පහර කෙල කරනවා. එවර නතර කරගැනීමට හොඳ උත්සාහයක් දරනවා. හතරේ සීමාසන්නේ පන්දුව නතර කරගන්නදී ලකුණක් එකතු වෙනවා. 30 වෙනි පන්දුව ආරෙන්නේමයි ලකුණ 92යි කඩලු 4යි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. දිවා භෝජන සමයේදී ගයාන් ඩිසිල්ලා පුහුණුකරු ධර්මාසෝක විද්‍යාලයේ හොඳ උපදෙස් කීපයක් ලබා දී තිබෙන ආකාරය තමයි දිස්වෙන්නේ. ආරක්ෂාකාරී පියවර සෙනිත් හැලඹගේගෙන් ඔහු මේ ගයාන් ඩිසිල්වා එක්සතර බිම්බි රාජ්‍ය ජාතික කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයෙක්. ඒකම ධර්මාසෝකය දකුණු පළාත් කණ්ඩායම සිංහ ක්‍රීඩා සමාජය පොලිස් ක්‍රීඩා සමාජය මුල් පෙළේ තරඟවලදී නියෝජනය ඉල්ලීම කරන ප්‍රබල ලෙසින් අවස්ථාවේදී උඩ පන්දුවක් රැකගත්තා කියා. නමුත් විනිශ්චයකාරවරයා මේ වගේ ඉල්ලීම් වලට සැලෙන්නේ නැහැ. මොකද ඉන්නේ විශිෂ්ට දක්ෂ විනිශ්චයවරුන් දෙදෙනෙක්. හොඳ තීරණයක්. පිත්ත පාදේ වදින ආකාරයක් දිස්සෙන්නේ. තවත් ඉල්ලීමක් කඩුල්ල මොවා කිරීමේ වරද රහසුනා කියා මෙවරත් නිහඬයි. රෝහිත කොට්ටච්චි විනිසුරුතුමා වගේ මතකයේදී යනවා LPL තරගාවලියේදී ඉතාමත් හොඳ විනිසුරු තීරණ ලබා දුන් විනිසුරුවරේ දැන් පාසල් ක්‍රිකට් තරගයකදී ෆොල්ඩෝස් පන්දුව නිසි පිළිතුර ලබා දෙනවා. සෙනිත් හැලමගේ ලකුණු 4ක් ලබා ගන්නවා. දැන් ඔහු 40 සීමාව පසු කරනවා. 41ක් දක්වා යනවා. අතරම අපි මේ LPL තරඟාවලිය වෙන පුනරෝපණය LPL තරඟාවලිය ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සෑහෙන අමාරුකම් මැද තමයි LPL තරඟාවලිය වසර 2කට පෙර ආරම්භ කරේ. ජෛව බුබුලක් එහෙම නැත්නම් අර බයෝ බබල් එකක් ආකාරයෙන් තමයි ක්‍රීඩකයන් රැඳෙව්වේ. විනිසුරුවන් ජාතික මට්ටමේ නෙවෙයි ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකයන් ගෙනල්ලා ලොකු හෝටල් එක හම්බන්තොට නවත්තලා ඒ තරඟාවලිය සාර්ථක කරා. ඒකම දෙවන වතාවටත් පසුගිය අවුරුද්දේ පැවැත්වුණ ඒ තරඟාවලිය මම හිතන්නේ මේ අගෝස්තු මාසයේ 3 වෙනි වතාවටත් ඒ තරඟාවලිය පවත්වන්නට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කළා තිබෙනවා. මම හිතන්නේ එම තරඟාවලිය අධ්‍යක්ෂකවරයාට කටයුතු කරපු රවින් වික්‍රමරත්න මහතා අපි විශේෂයෙන් මතක් කළ යුතුයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වත්මන් සභාපති ශම්මිසෙල්ලා මහතා ඇතුළු විධායක කමිටුවේ පූර්ණ අනුග්‍රහය යටතේ ඒ කමිටුවේ සියලුම පහසුකම් සලසා දුන්නා. මේ තරඟාවලිය සාර්ථක කරගන්න LPL තරඟාවලිය අපි බලාපොරොත්තු වෙනවා. මේ වසරේදී ඒ ආකාරයෙන්ම ඊට වඩා හොඳින් තරඟාවලිය පවත්වන්නට හැකියාව ලැබේවා. පන්දුවර 31ක් නෙමෙයි ලකුණු 98යි කඩලු 4යි. මේ පන්දුවරේ ලකුණු 6ක් පමණයි. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. විශේෂයෙන්ම ලකුණු 98යි කඩලු 4යි දෙවන ඉනිම ක්‍රීඩා කරන තවත් ලකුණු 12යි ඉනිමක පරාජයෙන් බේරීමට අවශ්‍ය වන්නේ ධර්මාසෝක විද්‍යාලයට. උඩ පන්දුව ගිලී යනවා.
උඩ පන්දුව රැකගත යුතුයි සමරන්නට පෙර. ඔහු පන්දුව රැකන අපි දන්න උඩ පන්දුවක් රැකනවා කියන්නේ ශරීරයේ සහ පන්දුවේ සමබරතාවය රැකගෙන තිබිය යුතුයි. මේ උඩ පන්දුව රැකගත්තා. නමුත් ඔහුගේ අතේ වැදුණු පන්දුව ඔහු උඩ දාන්න ගියාද ඔහුගේ මට හිතුණා ගිලී යන පාසු. ආකාශ් තමයි ඒ දුර්වල පන්දු රැකීමට හිමිකම්ක. තවත් 4 පහරක් චානක ජනංග ධර්මශෝක විද්‍යාලයේ ක්‍රීඩකයා පන්දු 18කින් පුන්මෙන පුනරූපණය දර්ශනීය ඩ්‍රයිව් පාරක් ඉවර එල්ලවන්නේ. හොඳයි. අපි LPL තරඟාවලිය ගැන කතා කරන විශේෂයෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ අම්බන්තර ක්‍රිකට් භාරව කටයුතු කරන උපසභාපති රවින් වික්‍රමතුංග මහතාට හොඳ සහයෝගයක් ලබා දෙනවා චින්තක ඉදිරිමාන්න ශ්‍රී ලංකා අභ්‍යන්තර ක්‍රිකට් අධ්‍යක්ෂකවරයා එකම චානක තේනවර ටීරෝන් විජයවර්ධන ඇෂ්ලි ඩිසිල්වා මේ සියලුම දෙනාගේ පූර්ණ අනුග්‍රහය මේ තරඟාවලිය සාර්ථක කරගන්නට ලබා දෙනවා. LPL තරඟාවලිය ගැන කතා කරද්දී සැඟවුණු දක්ෂතා එලි දක්වන්න හොඳ තෝතන්න. අනිවාර්යෙන් LPL තරඟාවලියේ දක්ෂතා දක්වා තමයි ජාතික කණ්ඩායමට වරම් හිමි කරගත්තේ විද්‍යාලයන් දෙකේම ආදිශ්‍ය රමේෂ් මෙන්ඩිස් එකම තවත් පුල්න තරඟ රමේෂ් මෙන්ඩිස් LPL තරගයේ දක්ෂතා දක්වලා තමයි ජාතික කණ්ඩායමට වරම් හිමි කරගත්තේ. ඒ වගේම LPL නියෝජනය කරා විද්‍යාලයන් ද්විත්වයේම ක්‍රීඩකයින් පුල්න තරඟ කවිස් කාංජුල මෙන් ක්‍රීඩකයින් ඉතාමත් හොඳින් විශේෂයෙන්ම දමුල වයිකින් කණ්ඩායමේ ඉතාමත් කැපී පෙනෙන දක්ෂතා පෙන්වුවා පුල්න තරංග ඒ වගේම රමේෂ් මෙන්ඩිස්. ඔව් දැන් රමේෂ් මෙන්ඩිස් ජාතික කණ්ඩායම සමග බංග්ලාදේශයේ ටෙස්ට් තරඟවලට සංචාරය නියමිතයි. ලබන 7 වෙනිදා පිටත් වෙනවා. දිමුත් කරුණාරත්න නායකත්වය දෙන කණ්ඩායමේ 102යි කඩලු 4යි. ඒකම නැගියන ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ගේ සංචිතයක් එංගලන්තයේ සංචාරක සදා මේ 30 වෙනිදා යනවා. එහි කළමනාකාරීත්වය දරන්නේ විශේෂයෙන්ම හිටපු ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩක විනෝදන් ජෝන් පන්දු 32ක් නිමයි ලකුණු 102යි කඩලු 4යි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. ශ්‍රී ලංකා නැගියන මේ වෙනකොට 102යි CA සීමාව පසු කර තිබෙන්නේ. ඉනිමඟ පරාජයෙන් පෙරෙන තවත් ලකුණු 9ක් අවශ්‍යයි. දැන් ශ්‍රී ලංකා නැගියන කණ්ඩායම නැත්නම් එමර්ජින් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු රුවන් කල්පගේ බැටිං කෝච් නැත්නම් පිතිකරන පුහුණුකරු මලින්ද වර්ණපුර තවත් දක්ෂ සුපිරි ආරම්භක පිතිකරුවෙක් ඒකම චමිලගමගේ තවත් විශිෂ්ට වේගපන්දයවන පුහුණුකරුවෙක් කටයුතු කරනවා. ඉහළින්මයි පන්දුව එල්ලවන්නේ උඩ පන්දුව අකඩේ අරගෙන විලාසන්නයි. මේ දක්වා සෙනිත් හැලඹගේ තම කණ්ඩායම වෙනුවෙන් අගනා වටිනා ලකුණු 43ක් ලබා සිටියේදී ලොකු පහරකට යනවා ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහරකට කල්මැනීම සාර්ථකයි. ඒ අනුව 5 වෙනි ධර්මාසෝක කඩුල්ල දවා ගන්නට හසිදු ප්‍රබෝධ සමත් වෙනවා. අපි පෙර සඳහන් කරා කලබල වුවහොත් අනිවාර්යයෙන් දැවී යාමකට හසු වෙනවා කියලා. මෙන්න පුනරූපණය ඔහු දිගු පහරකටයි සැලසුනේ. නමුත් ශාන් වික්‍රමසිංහ කවිෂ කල්පනයි උඩපන්දුව රැකගන්නේ කවිෂ කල්පන දෙවනද කණ්ඩායමේ උපනායකයා. සෙනිත් හැලඹගේ ලකුණු 43යි පන්දුව 95යි 4 පාරවල් 7යි. හොඳ ඉනිමක්. හොඳයි හොඳ ඉනිමක් දෙයක් කරා. පළවෙනි ඉනිමේදී 42ක් දෙවෙනි ඉනිමේදී 43ක්. තමගේ වගකීම අති සාර්ථක වෙන්නේ අර්ධශතයක් එවන ශතකයක් ලබා ගත්තොත්. නමුත් මෙන්න පුනරූපණය lofted on drive පහර long on ක්‍රීඩකයා ඉතාම සුරකව පන්දුව රැක ගන්නවා. පන්දුව යරට ගියා. දෙනෙත් පන්දුව වෙතම තබා සිටියා. තාක්ෂණය ඉතාමත් ඉහළයි.
පන්දුව අත් දෙකෙන්ම බොහොම ස්තුතියි කියලා බාරගත්තා. කවිෂ කල්පනායි පන්දුව රැකගත්තේ දේවානන්ද විද්‍යාලයේ නායකයා. අපි රමේෂ් මෙන්ඩිස් ගැන කතා කරා. රමේෂ් මෙන්ඩිස් ගැන කතා කරනකොට මනීෂ රශ්මික නාපිතිකරුවා වමත් පිටිකරුවා රමේෂ් මෙන්ඩිස් ගේ බාල සහෝදරයා මලිත මෙන්ඩිස් මෙවර ධර්මාශෝක විද්‍යාලයේ නියෝජනය කරනවා. ඒ වගේම කාලාන්තරය තිස්සේ ඉල්ලීමක් කරනවා අවස්ථාවක් නැහැ කොට්ටච්චි විනිසුරුතුමන්ගෙන්. ප්‍රබල ලෙස ඉල්ලීම් කරන නමුත් විනිසුරුවන් තම ඥානාන්විතව කල්පනාකාරීව තම කාර්යය ඉෂ්ට කරනවා. අනවශ්‍ය පීඩනයට හසු වන විනිසුරුවන් දෙදෙනෙකුට මේ ස්ථානයේ සිටින්නේ. ඒ ඉතාමත් වැදගත්. ඔව්. විනිශ්චයකාරවරයා තීරණය කරන පිත්තේ නොයදුණු පන්දුවක් බවට කඩළු රකින ක්‍රීඩකයා සෑහෙන වේලාවක් ඉල්ලීමක් කරනවා. ඊයේ දිනේදී ලකුණු 98ක් ලබාගත් ක්‍රීඩකයා කඩළු රැකීමෙන් නිරතවන්නේ කංචනදී ලිවේරා ඥානාන්විතව කටයුතු කළේ ඔතෝයි මේ ඉල්ලීම් කරද්දී විශේෂයෙන්ම විනිසුරු දෙසට ඉදිරියට නොයා යුතුයි. තමා සිටින ස්ථානයේදී ඒ තීරණ ලබා දීම තමයි වැදගත් වන්නේ. මොකද excessive appealing charging towards the umpire අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් උමනට වැඩියෙන් ඉල්ලීම් කිරීම සහ විනිසුරු දෙසට දිවයාම ඉල්ලීම් කරමින් සම්පූර්ණයෙන්ම ක්‍රීඩකයා තහනම්. හොඳ පන්දුවක් නෙදර්ලෑන්ඩ්ට ඉඩ හරිනවා. ලකුණු 102යි කඩළු 5යි. පන්දුව අර 33ක් නිමයි. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chan Sports Buralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chan Sports Buralla. ලකුණු 102යි කඩළු 5යි ධර්මාශෝක විද්‍යාලයේ දෙවෙනිමයි ක්‍රීඩා කරමින් පවතින පන්දු වාර 33ක් නමයි. තවත් ලකුණු 8ක් පමණයි අවශ්‍ය වන්නේ ඉනිමක පරාජයෙන් බේරීමට. ඉනිමක පරාජයෙන් බේරීමට යන ඒක එක් සංඛ්‍යාව නැත්නම් සිංගල් ෆිගර් එකකට ඇවිල්ලා තියෙනවා දැන් අවශ්‍ය කරන දෙවෙනවතාවට පන්දුර පහර දීමේ වාරය ලබා දෙන දේවානන්දයට තවත් ලකුණු 9ක් ලබා ගත යුතුයි. එහෙම ලකුණු 8ක් ලබා ගත යුතුයි දෙවෙනවතාවට පන්දුර පහර දෙන්නට. ඒ කියන්නේ 110ක් වුණොත් සියලු දෙනාම දෙවි එක ලකුණක් එවම අනිත් පැත්ත දෙනවා. මොකද ඒකට ඉඩක් ලැබෙන්නේ නැහැ. තවත් කඩු 5ක් තියෙන ධර්මාශෝකේ. යනවා දැන් මනීෂ තම ලකුණු ලබා ගන්න නැහැ. චානක ජනංග ලකුණු 13ක්. ඔව් හොඳ ස්කාකට් පහරක්. දක්ෂ පන්දු රැකීමක්. අනිවාර්යයෙන්ම ලකුණු 4ක් අපයි. නායක ශෙහාන් වික්‍රමසිංහ අය එම දක්ෂ පන්දු රැකීමේ නිරතවන්නේ නායකයා ශෙහාන් වික්‍රමසිංහ. ඉතාමත් හොඳ නායකත්වයක් මේ තරගය වලි පුරාවටම අපට ශෙහාන්ගෙන් දැක් ගන්න ලැබුණා. විශේෂයෙන් පන්දු යවන්නන් තැනට උචිත ලෙස භාවිතා කිරීමේදී ශෙහාන් හොඳ දක්ෂතාවයක් පෙන්눔 කළා. ඒකම ධර්මාශෝක විද්‍යාලයේ මහා ක්‍රිකට් තරගවල ශතක ලබාගත් ක්‍රීඩකයින් අපි මතක් කරමු 73 එස්.ටී. චන්ද්‍රසෝම, 76 ජී. අශෝක කුමාර, 79 ටී. අරුණ ඩිසිල්වා, ඔහුගේ සහෝදරයා ටී. වසන්ත නායකත්වයේ දරුවා නමුත් ඔහු ශතකයක් ලබා ගන්න නැහැ. 81 එච්. ප්‍රේමසිරි, හැලමගේ ප්‍රේමසිරි අපේ සෙනිතගේ ආදරණීය පියාණන් ප්‍රබල ඉල්ලීමක් අවස්ථාවේදී නැවත වතාවක් විනිශ්චයකාරවරයා සංඥා කරනවා නොදුණු ක්‍රීඩකයෙක් බවට. චන්දුපයි එම ඉල්ලීම සිදු කරු ලබන්නේ නමුත් විනිසුරුවරයා සනාථ කළා ක්‍රීඩාංගණයේ වැඩි පන්දුවක් බවට. බලමු පුනරූපණය. බිම වැඩි අනිවාර්යයෙන්ම බිම වැඩි. ඉතාමත් විශිෂ්ට තීරණයක්. අනිවාර්යෙන් නිෂ්ඵල ඉල්ලීමක් නෑ. තමන් මේව පන්දුව බිම වැඩි ගියා ඇල්ල උඩ පන්දුව රැකගත්තා කියලා ඉල්ලීම් කරනවා නම් නීතියේ සම්පූර්ණයෙන් තහනම්. ඉහළම පන්දුව එල්ල වෙනවා මෙවර ලකුණු 4ක්. ලකුණු 4ක් එකතු කරගන්නවා. මොකද ක්‍රිකට් ක්‍රීඩාවේ නීති පොතේ තියෙනවා නිදුල සාමාන්‍යයෙන් තමන් දන්නවනම් මේක නොදුණු පන්දුවක් කියලා එමෙ ඉල්ලන්න බෑ. ඉල්ලුවොත් ඒකට තියෙනවා ක්‍රිකට් නීතියේ තදින්ම ක්‍රියාත්මක කරන්න බලන ආචාර ධර්ම පද්ධතිය කඩකිරීමක්. knowing that batsman is not out you can't appeal, right? එහෙම එකක් තියෙනවා. මොකද මේක හොඳට පැහැදිලි සෑහෙන හතර පන්දුව පදිත වෙන. ඉතින් අනිවාර්යයෙන් දරුවෝ පොඩි ළමයින් තාමත් ඉගෙන ගන්න ඉඳා ඒකත් ඉගෙන ගන්න හොඳ පාඩමක්. ඔව් අනිවාර්යෙන්. සහෝදරත්වයේ වර්ධනය කිරීමයි මේ ක්‍රිකට් සංග්‍රාමයේ මූලික අරමුණ වන්නේ.
අනිවාර්යයෙන් ඒ තමයි වැදගත් වන්නේ. අපි තාමත් අපිත් ඉගෙන ගන්නවා තාම නීති 42ක් තියෙනවා. ඒ 42 තරම ලේසි පාසු නෑ මතක තියාගන්න. ඕ පාදයේ පන්දු වදිනවා. තවත් ප්‍රබල ඉල්ලීමක්. අපි බලමු ඊළඟ පන්දු වාරය තුලදී ලකුණු 106 කළු පායි පන්දු වාර 34ක් නිමයි. මෙන්න මේ ආකාරයෙන් තමයි ධර්මාසෝක විද්‍යාලයේ මේ දක්වා ලකුණු ලබන්නේ වැගන් වීලය 106යි කඩලු 5යි 4 පාරවල් 19 එක 6 පාරයි. පසුපාද ස්ක්වොඩ් ඩ්‍රයිව් පාර ලකුණක් නෑ. අපට සඳහන් කරා වසර ගණනාවක් තිස්සේ ජය පරදුමකින් තොරව අවසන් වූ මෙම මහා ක්‍රිකට් ගැටුම ප්‍රථම වශයෙන් මෑත කාලයේදී ජයග්‍රහණය කිරීමට ධර්මාශෝකයට හැකිවන්නේ. ඉහළම පන්දු එලවන්නේ මෙවර උඩ පන්දුවකට රැගෙන විට ක්‍රීඩකයේ රඳවාන එක ලකුණයි ලකුණු 2යි ලකුණු 4යි. ඒ මනීෂ රශ්මික ලකුණු ලවන්නේ ආරම්භ කරන ආකාරය මේ දක්වා H ප්‍රේමසිරි ලකුණු 143 දී 87 දී ජානක කොමුදු ලකුණු 102ක් ලබා ගත නොදෙවි. ඔහු දැනට තරග තීරකවරයෙක් කටයුතු කරන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ KB චන්දන 990 117යි. සමන් ජයන්ත තවත් ශ්‍රී ලංකාවට බිහි වූ දක්ෂ තුන්නෙරේම කැපියුණු 103යි. ඒ 93 දී ඉනනතුරුව උපුල් තරංග 2003 ලකුණු 123ක් ලබා ගත්තා. ඒ ඉනනතුරු 2004 දී ලකුණු 169ක් ලබා ගත්තා. වැඩිම ලකුණු සංඛ්‍යාව මේ දක්වා මහා ක්‍රිකට් තරඟ උපුල් තරංග 2004 දී ලබා ගත් 169. ඉනනතුරු 2008 ලහිරු වශයෙන් 110ක් ඒකම කසුන් මදුරංග 2015 ලකුණු 121ක් ඉල්ලීමක් සිදු කරනවා ධර්මාශෝකය වෙනුවෙන් ශතක ලාභීන්. ඒකම දේවානන්ද වෙනුවෙන් ශතක ලබාගත් ක්‍රීඩකින් අපි මතක් කරනවා නම් 1996 CR රූපසිංහ හරියටම ලකුණු 100යි. ඒ නනතුර 2016 දී අමින්දු උදාර ලකුණු 116යි. දාර්ශනීය ද්‍රව්‍ය පහරක් තවත් ලකුණු 4ක් මනීෂ රශ්මික එකතු කරගන්නවා. 114 වන ලකුණ එකතු වන්නේ. මෙන්න පුනරූපණය මනීෂ රශ්මික හොඳ පන්දු පහරක්. එවර නවතා ගැනීමට කිසිම ඉඩක් නැහැ දේවානන්ද කණ්ඩායමට. අපට සඳහන් කළා ධර්මාශෝක කණ්ඩායම ජයග්‍රහණය කිරීමට මෑත කාලේ පටන් ගත්තේ රමේෂ් බෙන්ඩිස් මහතාගේ වැඩිමහල් සොයුරා නිමේෂ් මෙන්ඩිස්ගේ නායකත්වයෙන් තමයි ක්‍රියාත්මක වුණේ මොරටුව ටිරොන් ද සිල්ලා ක්‍රීඩාංගණයේ. ටිරොන් සොයිසා ක්‍රීඩාංගණයේ. හොඳයි පායින පැත්තෙන් මේවට ග්ලාන්ස් කරනවා ලකුණු 4ක් එකතු වෙනවා. අතරේක ලකුණු 4කට සටහන් වන්නේ. එනවා පන්දු 35ක් නිමයි 118යි කඩලු 5යි. ධර්මාශෝක දෙවෙනි ඉනිම තවත් ලකුණු 4ක් පිටපසින්. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 09122595903. 118යි කඩලු 5යි පන්දු වාර 35ක් දෙවෙනි ඉනිමේ නිමාවී තිබෙන්නේ. හොඳයි ප්‍රවීණී දැන් නැවතත් ඔබ අපිත් එක්ක එකතු වෙනවා. දැන් සන්තෝෂද? සන්තෝෂයි. මොකද අපට ලකුණු මට්ටම සම කරගත්ත පුළුවන් වුණා. ඊට පස්සේ දැන් ලකුණු 8කින් ලීඩ් කරන්න හම්බුණා. කියන්නේ අභිභව යන්න හම්බුණා. යම්කිසි ජයග්‍රහණය නැති වෙතත් අභිමාණයෙන් යන්න ඉදිරියට යන්න හමු වෙයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඉනිමක පරාජයකින් බේරීමත් ඉතාමත් අනිවාර්යයෙන්ම ඉනිමක පරාජයෙන් බේරි ඉදිරියට යන්න පුළුවන් කියලා බලාපොරොත්තුවක් එකතු වෙනවා නේද දම්සහුවට? අනිවාර්යයෙන්ම. ෆුල් ටොස් පන්දුවක් සොයිප් පහර පා ඉන්න පැත්තෙන් පන්දු යොමු වෙද්දී
ලෝන් ලෙග් හරහා ලකුණු 4ක් 122යි. දැන් ඉදිරියෙන් ලකුණු 12ක්. ඊයේ දිනේදී කිසිදු ලකුණක් නොලැබී දැවී ගිය මනීෂ රශ්මික මෙවන විට පන්දු 10කදී ලකුණු 8ක් රැස් කර ගැනීමට හැකියාව ලැබී තිබෙනවා ඔහුට. ඒකම අපි ඊයේ දිනේදී චානක ජනංග ලකුණු ලබා ගත්තේ නැහැ. ඔව් ඊයේ දිනේදී ලකුණු කිසිවක් නොලැබ දැවී ගිය ක්‍රීඩකයන් දෙදෙනා තමයි දැන් මේ වෙනට සම්බන්ධතාවයේ ගොඩනගමින් සිටින්නේ. ඊයේ වැරදුනොත් ඒ අද හරි ගස්සගත යුතුයි. ඔව් එහෙම තමයි මම හිතන්නේ ක්‍රීඩකයෙක් තුල විවිය උතුම කාරණේ තමයි ඒ අතරේ පන්දු ඇදී යනවා හතරේ සීමාවට ඔව් ලකුණු 4ක් ලබා ගන්නවා ධර්මාශෝක කණ්ඩායම. ඒ අනුව කඩලු 5ක් දැවී ලකුණු 222ක් වට ලෙසින් මේ මොහොතේ සටහන් වෙනවා. 26ක් ලෙසින් සනිටුවා වෙනවා. තාමත් හොඳින් පසුපාදේ ඩ්‍රයි පහර කවර් ඩ්‍රයි පහර ස්වීප් කවර් දෙසින් ඒ අතර වාරයේ දේවානන්ද කණ්ඩායම හොඳ උත්සාහයක් දරනවා පන්දුව නැවැත්වීමට හතර සීමාවට ළඟා වීමට අපිට නැවත අවශ්‍ය හොඳ උත්සාහයක් දරුවේ දේවානන්ද ක්‍රීඩකයා කව කලාපේ පන්දුවකට ක්‍රීඩකයා. ජනක ජනන්ගේ පන්දු 32කදී ලකුණු 25ක් ලබා ගද්දී මනීෂ් රශ්මික් නැවතත් ඇදී යනවා. ඔව් නවත්වා ගන්නවා දේවානන්ද කණ්ඩායම. හොඳ පන්දු රැකීමක්. උන් උත්සාහ කරනවා කෙසේ හෝ මේ ලකුණු සීමා කරගන්නට. ඔව්. දැන් මේ තරඟ නරවන ප්‍රේක්ෂකාවන් මේ ධර්මාශෝක ආදි ශිෂ්‍යයන්ද නෑ දැනට ශිෂ්‍යාවන් ලෙසින් ඉගෙන ගන්න ශිෂ්‍යාවන් තමයි අපිට ලෙසින් දර්ශනය වුවේ. හොඳයි පන්දු 36 ලකුණු 126යි කඩලු 5යි. හොඳයි 126 කඩලු 5යි. මේ මිශ්‍ර පාසල් දෙකක් දේවානන්ද සහ ධර්මාශෝක ශිෂ්‍ය ශිෂ්‍යයන් දෙකොල්ලම ඉන්නවා. දැන් මෙතෙන්දී කොල්ලෝ කෙල්ලොත් එක රණ්ඩු වෙනවද? නැහැ. ඒක සහෝදරද පාසල ඇතුලේ මිශ්‍ර පාසලක් යදී ඒක වෙනම අත්දැකීමක්. මම දැකලා තියෙනවා මගේ පියාණන් මිශ්‍ර පාසලක නෙවෙයි. බාලක පාසලක පමණයි. එවැනි අත්දැකීමක් එක්ක මේක ඉතාමත් වැදගත් ජීවිතේට ජීවත් වෙන්න දෙගොල්ලොන්ගේ සහයෝගයත් එක්ක එන්න හොඳ අත්දැකීමක්. හොඳයි ඒ අතර වාරදී මනීෂ ලකුණු 4ක් ලබා ගන්නවා. දාර්ශනීය කවර් ඩ්‍රයිව් පහර කෙල්ල කරමින් ස්වීප් කවර් දෙසින් 130යි දැන් මොල්ලවන්ස කඩලු 5යි ලකුණු 16ක් ඉදිරියෙන් මෙන්න පුනරුපණය. එතාමත් හොඳින් පන්දුව කල්මැනීම සාර්ථකයි. ස්ථානගත කිරීම සාර්ථකයි. කව සහ එක්සා කව කලාපාත්‍රයෙන් හිඩසින් පන්දුව යොමු කරන්නේ. ඔව් ඇත්තටම අපි මේ පාසල් කාලය මයිදාන සුන්දරම කාලය ජීවිතේ. අනිවාර්යයෙන්ම අවාසනාවන්ත ලෙසින් මමත් ඒ කාලයට සමුදමින් පවතිනවා. කවන්න එහෙම තමයි අපි අපේ පිටිපස්සෙන් එන පරම්පරාවට ඉඩ දීලා අපි ඉස්සරහට යන්න ඕනේ. නෝනේ අනිවාර්යයෙන්ම. හොඳයි නිදැල්ලයන්ට ඔබ දැන් උසස් පෙළ හදාරනවා. උසස් පෙළ අවසන් කොට තමයි තියෙන්නේ. අපි කියන්නේ පෙන්ට්‍රි රිසල්ට්ස් කියලා. ප්‍රතිඵල බලාපොරොත්තු වෙනවා. ඔබ ඒ තුනක් බලාපොරොත්තු වෙනවද? අපි ඒ ප්‍රතිඵලයටම ඉඩ දෙමු නේද? ඒ අතර තරඟයට යමු නැවතත්. හොඳයි. බලාපොරොත්තුවක් තිබිය යුතුයි. නමුත් අපි බලාපොරොත්තුෙන් කම්පනයටපත් නොවිය යුතුයි. ලැබෙන දෙයින් අපි සන්තෝෂ වෙ යුතුයි. ඒ තමයි ජීවිතය. අපිට අපි උත්සාහ කළ යුතුයි. උත්සාහ අත් නොහැරිය යුතුයි. මේ ලෝකේ ඉන්න උසස්ම අය ඒ ලෙවල් පාස් වෙලා විශ්වවිද්‍යාල ගියා නෙමෙයි. එහෙලින්ම පන්දුව එල්ලවන්නේ. ඒ අතරේ හොඳ ලකුණකට ලබා ගැනීමට උත්සාහ කරනදී සාර්ථක වෙනවා ධර්මාශෝක කණ්ඩායම. ලකුණු 4ක් ලෙසින් සනිටුහන් වන්නේ. ඒ අනුව ප්‍රහාරක වේගය ලකුණු ලබා ගැනීමේ වේගය 3.65ක් ලෙස වර්ධනය වෙනවා. දැන් මේ තරගයේ ප්‍රතිඵලය ජය පරාජයෙන් තොරව කෙලවර වෙන ලකුණු තමයි 15 වෙ තිබෙන්නේ. 2:40ට තේපානය තවත් විනාඩි පැයකොත් විනාඩි ගණනක් තිබෙනවා. ඒකම විනාඩි 20න් පස්සේ තරගය 3ට ආරම්භ වෙනවා. ඊට පස්සේ අපි දන්නවා විශේෂයෙන්ම තේපානයෙන් පස්සේ පැයක් ක්‍රීඩා කරලා අවසාන පැය හවස 4ට හෝ පන්දුවාර 80ක් යවුවට පස්සේ පන්දුවාර අනිවාර්ය පන්දුවාර 15 ආරම්භ කිරීම කළ යුතුයි.
ඒ අනුව පන්දුවර 95ක් අද දිනේ ක්‍රීඩා කළ යුතුයි. අවසන් පන්දුවර 37යි. පුල් පහර කෙලවෙනවා 4 සීමාව මේ දැන් පසු කරනවාද? ඔව්. ප්‍රබල උත්සාහයක් දරනවා කෙසේ හෝ පන්දුව නවත්තන්න දේවානන්ද කණ්ඩායමේ පන්දු රකින්න කෙසේ හෝ පන්දුව නවත්තන උත්සාහ කරද්දී ලකුණු 4 සීමාව ඉක්මා යනවා ධර්මාශෝක කණ්ඩායම වෙනුවෙන් ලකුණු 4ක් එකතු වෙන අවසන් වන්නේ 37 වන පන්දු වාරය. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions, quite unlike those days. The pinnacle of picture quality, an ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Right, so after the drinks break, over number 37, 138 for the loss of 5 wickets.
Dharmasoka College. The two batsmen cruising at the moment. 25 of 34 for Janaka Jananga and 20 of 16 for Manisha Rashmika. And 12 runs coming off from that previous over, as the lead is now 28 runs. So they will definitely try to extend that lead, or maybe to survive out in the middle. I'm not sure about what their strategy is, but from what we saw in the last 2 to 3 overs, I think they're trying to score runs quickly, and that is a good sign because they're looking for a result in this match rather than just playing it for a draw. So that is what we saw right from yesterday as well. So it's good that they're continuing, but the only downside for Dharmasoka College right now at this stage of the game is that they have lost 5 wickets. 5 more wickets to go. The lower middle order and then the tail enders to come. A few hours ago, things were not looking promising for Dharmasoka College, but now they're in a lead of 28 runs, and if the batsmen decide to play it safe and continue their and survive in the field for as long as possible, they might have a chance of winning this match. So we have a decent crowd, don't we, Sas? From both the schools, you can see there's the school children, the friends, the families enjoying it. Looks like they're enjoying it up to the full. Yes, they are encouraging their players to bring glory to their school, and this was different from the morning. As the evening approaches, the crowd increases, and then the energy of the team also increases, and this is the most exciting moment of the match, in my opinion. Last ball of this over, just 4 runs from it. Once again, well behind the ball that time, Janaka Jananga, and at the end of 38 overs, it's 142 for the loss of 5 wickets. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. Right, so the spinners are back, Lasindu. In fact, being brought back by the skipper of Dharmasoka College, so that is good. They're trying to pick up the wickets. Just 1 over for Lasindu Lakshan, who's brilliant with the bat, scored a half century.
So changes in the field. The deep fine leg fielder now in position for that sweep shot, I would say. Oh, so he's bowling onto the pads, Lasandhu Lakshan, because of the fact that they have a deep fine leg fielder in position. Will give the freedom for the bowler to bowl a bit straighter, to target the stumps, because both these batsmen, they're good with their sweep shots. Ah, that's a good shot, and that might run away for a boundary. Yes, it does go all the way for a boundary, and the lead is now 36 runs with that boundary. Once again, touch short outside the off stump, and Manisha was quickly onto it and played it with such grace. It carried all the way to the boundary with ease. See, that was a leg spin. That went other way. That's something different from the bowler, and that is good. That's what you need. You need to do all your variations well. See again, the leg spin coming into play. That is good. Cut away, but a misfield. That's completely wrong on the part of the fielder. Well, they're not in a position to let away any easy runs to go at this stage of the game. I think they're using the element of surprise to get the batsman to play it safe and stop him and prevent him from scoring big shots and easily scoring runs that would be disadvantages for their team. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. 39 overs, 148 runs at the cost of 5 wickets. Six runs coming off from the previous over. Another good over for Dharmasoka College. The runs are coming now with much ease. Already the lead is up to 38. Manisha Rashmik on 26 of 22 and Chanaka Jananga on 29 of 42. Well set batsmen out in the middle, and that is good on the part of Dharmasoka College. Oh, was that a chance? No, I don't think that was a chance. Just fell short of the fielder. Yeah, once again, just short, just inches away from the hands of the fielder. We saw plenty of chances going away throughout this morning. Just 1 or 2 drop chances, but half chances were there. Yes, we've seen many chances dropped throughout this match, time and time again, especially yesterday. I think it's a bit better today. And it's a boundary.
So that was a brilliant struck by the batsman over the head of the fielder. It goes all the way for a boundary. The spectators almost inside the ground, that part of the ground. Sasadum Alshan, the last man to be dismissed, 8 for 36, and since then they have recovered well. Asking the question once again, the wicket keeping has been really good. The wicket keeper has been really good behind the stumps. Has taken some good sharp takes, some catches as well. Punched on the ground, and it goes all the way for a 6. That's a brilliant strike. In fact, it was a full toss, and Manisha Rashmika needs no invitation to go for a big shot for that kind of a delivery, and it goes all the way for a 6. A full toss, tossed up delivery, a juicy one I would say, and it goes all the way for a 6. And a well-timed execution by the batsman. Once again, Manish Rashmika trying for a big shot, but this time misses it out. So 40 overs done. It's 159 for the loss of 5 wickets. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම Right, so the skipper is back with the ball. Shehan Rashmika, 18 years of age. Well, that's a waiver delivery, but there's protection in the deep on the offside. The lead is now 49. In fact, the lead is now 50. So this is a good recovery by these two batsmen. Certainly taking their side to a much more comfortable position. Now that's up in there, and it's gone all the way for a 6. Manisha Rashmika moves up to 42 with that beautiful shot
Once again, touch too short from Shehan. And easily put away. These are easy deliveries for the batsman. They can easily put those away. Oh, that's up in there and again dropped. Could you believe it? A chance. It carried. It did carry. So another chance gone missing. Once again, a short pitch and it goes all the way for a 6. Manisha Rashmika moves up to 48 of just 31 deliveries. Again, a short pitch delivery. Poor bowling from the bowler. Yes, it's a skipper, but he's bowling it a bit too short. It goes all the way for a 6. So 41 overs done. It's 172 for the loss of 5 wickets. And we see Dharmasoka College batsmen taking advantage of some of the weaknesses from the Devananda College field, Devananda College bowler, and it's their job, their responsibility, and it's up to them to make sure that they are not being exploited in such a way by changing their patterns and not repeating the same thing over and over again. Yeah, definitely. Exploiting the weaknesses is a big part of cricket. You have to exploit the weakness in your opposition in order to get the better of them, and that is exactly what these two batsmen have done, as you correctly said. Right, so 13 runs coming out from the previous over as well, and the lead extends now 62. So this is previous delivery. This was the previous delivery. The bowler was asking the question. And then the next delivery.
a left-hander and a right-hander had to improvise, and that's a wicket. And it's a big wicket of Manish Rashmika. But there's something about the batsman being on 40s and 90s, because this is in fact the third time that we're seeing a batsman getting dismissed for 40 runs. We saw one batsman getting dismissed for 98, but this is a big wicket, this is a big fish. Manish Rashmika, who is on 48, well played as he departs. And now it's a bit of a trouble for Dharmasoka College with 6 down. Six down now. This match can go anywhere from here. Kabir Masanga is a new man in, right-handed batsman. 19 years of age. Now this is how it happened. This was the first delivery. It was straight, and then the next delivery touch too short, but again brilliantly bowled, and then this one came right in, and that's good change. That's how you set up a batsman, Sahas. That's how you set up a batsman. That's how you take a wicket. That's the second wicket. Kavisha Kalpana bowled well. Both the wickets came in with full pitch deliveries, so he should continue with those deliveries. Right, so last ball of this over, another good over from Kavisha, just 1 run and a wicket so far. Making the batsman put down his guard and getting him in the moment he least expects it. Brilliantly bowled once again. 42 overs done. It's 173 for the loss of 6 wickets. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. Chanaka Jananga, 32 of 45, played the second fiddle to the dismissed batsman Rashmika. Wow, that's a good delivery. And it's gone. And that's the other set batsman, Chanaka Jananga. A brilliant delivery from the bowler. The ball spun away from the batsman, kissing the outside edge. And a good take from the wicket-keeper. Vanitha once again, brilliantly bowled. Right on the money, right on the area where he wanted to bowl. And he bowled it well. So now it's 7 down. And all of a sudden, Chanaka Jananga gone for 32. And all of a sudden, now Dharmasoka College in deep, deep trouble. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions,
proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Ishan Anuradha, left-hand batsman, 16 years of age. Things are getting really desperate for Dharmasoka College now. That missed everything. That's a good decision. The umpiring has been really good. That ball once again came in hard. Lots of spin on offer for Vanitha. Not much on offer for the rest of the bowlers, the rest of the spinners in fact. But Vanitha has been able to get some revs on the ball. That ball missed the leg stump for sure. Yeah. Again, an easy decision for the umpire. There we go. Missing the leg stump. I think the Devananda College bowlers achieved their goal by getting rid of Dharmasoka College's best at such an early point. Yeah, getting crucial wickets at crucial moments is very, very important. 43 overs done. It's 173 for the loss of 7 wickets. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitech. Well, I mean, අවසන් විනාඩි 30 තේපාලට පෙර ආතුව ඉතින් මේ මා සමග එකතු වෙනවා සුපිරි අම්බලගොනි බියෝ සුපිරි ක්‍රීඩක මෙන්න ධර්මසුඛ විද්‍යාලය මේ දක්වා දෙවනි ඉනිමේ ලකුණු ලබා ආකාරය සනිත් හැලමගේ 43ක් ඒකම මනීෂ රශ්මික 48 චානක ලකුණු 32ක් ලබා ගත්තා 173යි කඩලු 7යි පන්දුවර 43ක් විශේෂයෙන්ම ඔහුගේ නම සඳහන් කරන්න පෙරදම ඔහුගේ දත්තයන් සඳහන් කරන ටෙස්ට් තරඟ 31ක් ලකුණු 1754ක් එක්දින තරඟ 235ක් 6951ක් 2020 ජාත්‍යන්තර තරඟ 26ක් ලකුණු 407ක් ඉතින් කඩලු රකින්නේ ඒකම වැඩිම ලකුණු සංඛ්‍යාව ඔහු 165යි ටෙස්ට් තරඟවල එක්දින තරඟවල 174යි ශ්‍රී ලංකාවේ පළමු පෙළ නොදෙවි ලකුණු 265 ඒ වෙනින් කවුරුත් නෙවෙයි ධර්මාශෝකෙන් පිහු අගනා ආරම්භක විදිකරු උපුල් තරඟ අයබෝන් උපුල් මේ මහා ක්‍රිකට් තරඟේ වාර්තාව තියෙන තාමත් ඔයාගේ අතේ වැඩිම ලකුණු සංඛ්‍යාව ඒක පොඩ්ඩක් ඉස්සෙල්ලා මතක් කරොත් ඔව් Because it is not. Oh. සාඩම්බර පාසල ධර්මාසෝක විද්‍යාලය සුපිරි ක්‍රීඩකින් බිහි කරා ඒකම ක්‍රිකට් පමණක් නොවේ
තවත් ක්‍රීඩා රැසක් ජාත්‍යන්තර ක්‍රීඩකයන් බිහි කරා. ඉතින් උපුල් ඔබ පාසල් ක්‍රිකට් තරඟ ආරම්භ කරන්නට කොහොමද අදහස් කරේ මුලින්ම? මම අපි ඒක දැනගත යුතුමයි. මුලින්ම කණ්ඩායම ක්‍රීඩා කරේ ධර්මාසෝක විද්‍යාලයේ මොන අවුරුද්දේද නැත්නම් මොන වයස් කාණ්ඩයේද? ක්‍රීඩාට අවතීර්ණනේ පාසලේ. මම ඊට කලින් කියන අපේ දියාසෝක් කුමාර පුහුණුකරු දියාසෝක් කුමාර පුහුණුකරු ඉන්නවා. මම හිතන්නේ එයාගේ තිබ්බා පෞද්ගලික ක්‍රිකට් පාසලක්. මම ඒකට දැන් මුලින්ම සහභාගී වුණේ. හොඳයි, පන්දුවර 44ක් නෙමෙයි, ලකුණු 173යි, කඩලු 7යි. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Pizza is back and it's better than ever. Save our pizza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza. හොඳ පන්දුවක් පිටින් දංගවන එකම අපි විශේෂයෙන්ම මතක් කරා උපුල් තරඟ අශෝක කුමාර. ඔහු 1976 පාසලේ මහා තරඟයේදී ලකුණු 105ක් ලබා ගත්තා. ඉතින් උපුල් ඒ ආරම්භ කරපු ගමන 19 පහළ ක්‍රීඩා කළ ඔබ කෙලින්ම ජාතික දලට යනකොට ධර්මාසෝකෙම තමයි ජාතික දලට ගියේ අන්තර් සමාජයට පිවිසලා. මම ගොඩක් ඒ කියන්නේ පාසලේ ක්‍රීඩා කරද්දිම මම ඊට පස්සේ ඒ කියන්නේ විශේෂයෙන් පාසල් කණ්ඩායම පාසල් ජාතික කණ්ඩායම නියෝජනය කරා අවුරුදු 15න් පාල 17න් පාල 19න් පාල. හැබැයි මට එක අවස්ථාවක් ලැබුණා. ඒ කියන්නේ මම අවුරුදු 15න් පාල ක්‍රීඩා කරද්දිම අම්බලන්ගොඩ සිංහ ක්‍රීඩා සමාජය පළමු පෙළ තරඟ ක්‍රීඩා කරා. ප්‍රීමියර් තරඟ. මම හිතන්නේ මම ඒ කියන්නේ අවුරුදු 15න් පාල ක්‍රීඩා කරද්දිම මට ඒ අවස්ථාව හම්බුණා. මම විශ්වාස කරනවා ඒක කියන්නේ මම ක්‍රිකට් වලට විශාල පිටුහලක් වුණා කියලා. අනිවාර්යයෙන්ම ඉතාමත් වැදගත්. ඔබගේ කැපවීම විශේෂයෙන්ම අපි අගය කරනවා. ඉතින් එකම පාසලෙන් දිගටම ක්‍රීඩා කළා. ඔබ NCC කණ්ඩායම තාමත් නියෝජනය කරනවා. ඔබට මතකද ඔබ ලකුණු 235ක් ලබාගත් තරඟයේ එදා පළමු පෙළ තරඟයේදී වැඩිම ලකුණු සංඛ්‍යාව ඔබ ලබාගෙන තිබෙන්නේ 265ක්. ඔව් ඒක මම හිතන්නේ මම ප්‍රොවින්ෂල් මැච් එක තමයි 265 ලබා ගත්තේ. මම ක්‍රීඩා කරේ ගාල්ල කණ්ඩායමට කොළඹ සවුත් ඒ කණ්ඩායමට එරෙහිව තමයි 265 ලබා ගත්තේ කෝල්ස් ක්‍රීඩාංගණය. මම හිතන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රබල ක්‍රීඩකයන් රසක් තරඟ කරා. ඒ තරඟාවලියේ අපි අනිවාර්යයෙන්ම ඔබ 2012 මුල්ම SLPL තරඟාවලියට සහභාගී වුණා. ඊට පස්සේ ඔබ එක්දින ආරම්භක පිතිකාරුවට සනත් ජයසූරිය සමගින් වාර්තාවක් තිබුණා නේද? ඔව් මම දැන් සනත් අයත් එක්ක 2006 දී ඉංගලන්තේ ලකුණු 286ක පළමු කඩුල්ලේ සඳහා ලෝක වාර්තාවක් තිබ්බා. අනිවාර්යයෙන් ඉතාමත් වටිනා සම්පත ඔබ ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන්. දැන් ඔබ ක්‍රිකට් වලින් සමුගත්තා. දැන් ඔබ ක්‍රිකට් පරිපාලනයට එහෙම නැත්නම් පුහුණුකරුවෙක් හැටියට කටයුතු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැද්ද? ඔව් මම ජාත්‍යන්තර තරඟ වලින් සමුගත්තාත් ඒත් මම තාම ගොඩක් අර ඩොමෙස්ටික් ක්‍රිකට් ඒ වගේම ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එහෙම තාම ක්‍රීඩා කරනවා. ඒකින්ද කොහොමත් ඒක නිසා ඒක තව අවුරුද්දක් දෙකක් විතර ඒ ඩොමෙස්ටික් තරඟ ක්‍රීඩා කරන්න බලාපොරොත්තුව. හොඳයි මම හිතන අපි ළඟට කතා කරමු. පන්දුවර 45ක් නෙමයි ලකුණු 175යි කඩලු 7යි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. හොඳයි ලකුණු 175යි කඩලු 7යි ලකුණු 65ක් ඉදිරියෙන්. දැන් ඔබ විශේෂයෙන්ම ධර්මාසෝක විද්‍යාලය තරමක් පසුගාමීව දැන් සිටින්නේ. ලකුණු 65ක් වුණා. ඉදිරියෙන් තියෙන තවත් කඩලු 3ක් අතතෙවයි ඔවුන් ක්‍රීඩා කරන්නේ. මෙතෙන් සිට මෙම තරඟේ
ජයපරාජයෙන් තොරව කෙලවර කරගන්නට ධර්මාශෝකේ මොන වගේ උපක්‍රමයක් මොන වගේ සැලැස්ම ක්‍රියාත්මක කළ යුතුද ඔබ හිතන ආකාරයට? ඔව් ඇත්තට මම හිතන්නේ දැන් තියෙන තත්ත්වය අනුව ඇත්තටම ධර්මාශෝක විද්‍යාලයට ලකුණු අඩුම ගන්න මම හිතන්නේ දැන්ට ලීඩ් එක තියෙන ලකුණු 65යි. මම හිතන්නේ ලීඩ් එක ලකුණු 150ක ප්‍රමාණයක් ලබා ගන්න අවශ්‍ය වෙනවා. මොකද විශේෂයෙන් හතරේ නින්ම ක්‍රීඩා කරද්දී දේවානන්දේ මම හිතන්නේ يعني ලකුණු 150ක වගේ ප්‍රමාණයක් ලබා ගන්න එක ලේසි වෙයි කියලා. ඒත් මම හිතන්නේ 150 ප්‍රමාණයට ධර්මාශෝක විද්‍යාලයට යන්න වෙනවා. ඔය තමයි හොඳ උපදේශයක්. මම දන්නවා සක පුහුණු කරුවා වුණත් ඒට එකඟ වෙනවා ඇති නොවන මානව. ඔබ ලකුණු 169 තවමත් වාර්තාව 2004 දී විනාඩි 226ක් ක්‍රීඩා පිටේ නැති සිටීමේ ධර්මසෝක විද්‍යාලය කණ්ඩායම වැගන්වීලේ ලකුණු ලබාගත් ආකාරය 6 පාරවල් 4ක් අන්තර්ගතයි. තරම ෆ්ලික් පාර එලින්ම එල්ලවන්නේ කල්මැනීම අසාර්ථකයි. ඒ අනුව 8 වන කඩුල්ල දැවී යනවා ලකුණු 175 දී. දැන් තරමක් අවදානම් අඩ තත්ත්වයකටයි මේ ධර්මාශෝක කණ්ඩායම පත් වී තිබෙන්නේ. ඔහු එතරම්ම සාර්ථක පහරක් නෙවෙයි. ඔව් ඇත්තටම මම හිතන්නේ පහර ඔව් අර අපි කියන බාගෙට වගේ ක්‍රීඩා කරේ. ඔව් ඒක ඩිෆෙන්ස් කරෙත් නෑ. ඒ වගේම හතරකට ගැහුවෙත් නෑ. ඔව් නිකන් දෙගිඩියාකින් එල්ල කර පහරක් කියලා කියන්නේ. අනේ නවීන රසංග ලකුණකට දැව යනවා පන්දු 14යි. Decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Malita Mendes නාපතිකරුවා මලිත මෙන්ඩෙස් පළමුවෙනිමේදී ලකුණු 22ක් ලබාගෙන හොඳ දායකත්වයක් ලබා දුන්නා. මේ අවසන් කඩොල්ල අර උපුල්ගේ වගේ half water shot එකක් නැත්නම් දෙගිඩියාවෙන් එල්ල කළ පහරක්. පාදයේ ඉහළ කොට සේවා දෙන්නේ ඉල්ලීමක් කරත් සාර්ථක නැහැ. අතරම දැන් සරත් අශෝක ඔබගේ මුල්ම පුහුණු කරුවා. දැන් ඔහු අම්බලගොඩ ඉන්නවද නැත්නම් ජී අශෝක් කුමාර මහතා. මම හිතන්නේ ඔහු අම්බලගොඩ ඉන්නවා. ඔහු දැන් නැත්නම් මම හිතන්නේ මේ දිනවල නිවාඩුවක් සඳහා ඉංගලන්තේ මොකද එයාගේ දුව ඉන්නේ ඉංගලන්තේ. ඒක තමයි නැත්නම් අනිවාර්යයෙන්ම අපිට කතා කරන්න වෙන්නේ. ඔව් ඒක තමයි. මේ දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් හොඳ පුහුණු කරුවෙක් ඔහු කටයුතු කරා අපිට මතකයි ස්පාසල් ධර්මාශෝකේ. ඒකම ප්‍රේමසිරි ගැනත් අපි මතක් කළ යුතුයි. ඔහු හැලඹගේ ප්‍රේමසිරි 143යි නොදවි ඒ 1981 දී ඒ වාර්තාව තමයි උපුල් තරඟ දැන් අයිති කරගෙන ඉන්නේ. ඉතින් ප්‍රේමසිරි ක්‍රිකට් ක්‍රීඩාවට කළ සේවාව අපි අමතක කළ යුතුයි. ඔව් ඇත්තටම මම හිතන්නේ අම්බලන්ගොඩ ඔහු නැතිවීම මම හිතන්නේ මුළු අම්බලන්ගොඩටම ක්‍රිකට් වලට සිදු විශාල පාඩුවක් කියලා කියන්න පුළුවන්. ඕ උඩ පන්දුව පාසු වැඩි. මේ වගේ පාසු උඩ පන්දුව අතහැරනවා. ඔව් අනිවාර්යයෙන්ම. මම හිතන්නේ ඔහුට ඒක ලේසි අඩු වුණා කියලා කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම 9 වෙනි කඩොල්ල පෙනි මේ තව ටික ඔලුවත් පැල්ලනවා. ඒ වගේ මූණෙත් ඇදුණා වගේ පන්දුව. ඔව් කිසියම් ආකාරයෙන් සුළු මෙන්න ඒ පුනරූපණය ක්‍රීඩා පිටේ නිවත් වෙන ක්‍රීඩකයා
ඔව් කෙලිම පන්දුව මූණේ වදින්නේ. සෑහෙන අපහසුතාවල වත් නැති නියත වශයෙන්ම. ඔව් මං හිතන්නේ අත් දෙක අස්සෙන් ඇවිල්ලා කෙලිම පන්දුව මූණ වැදුණා. ඔලේ වේග නවලන්නේ නැහැ. ඒ බෝල එදිට ටිකයි නවලන්නේ. බෝල එදිට කියලා නවලන්නේ. ධර්මාසෝක විද්‍යාලය දෙවෙනින් මේක 76 කඩලු 8යි නොදවි ක්‍රීඩා ගන්න ඊශාන් අනුරාධ 1යි මලින්ද මෙන්ඩෙස් එක ලකුණයි වැඩි ලකුණු සංඛ්‍යාව සෙනිත් ඇලඹගේ 43ක් සහ මනීෂ රශ්මික 48ක්. අන්දෙමේදී කඩලු 3ක් අවිෂ කල්පන දවාගනිදී කඩලු 2ක් වනිත ඩිසිල්වා සහ කඩුල්ල බැගින් හසිඳු විහංග සහ මිතිල බෙදා කර තිබෙනවා. ඉතින් දැන් තත්ත්වය එන්නම දේවානන්දයට සුබදායි තත්ත්වයක් උදා වෙන ආකාරයට දිස්වෙන්නේ. ඔව් ඇත්තට මම හිතන්නේ දැන් ලීඩ් එක දහම ලකුණු 66යි. මම හිතන්නේ තව පන්දු වාර 35කටත් මම හිතන්නේ මේ වගේ ප්‍රමාණයක් තියෙන මුළු තරඟයටම. ඒක නිසා මම හිතන්නේ මේ ක්‍රීඩකයන් දෙදෙනාට ලොකු වක්කීමක් තියෙනවා. මම හිතන්නේ ධර්මාශෝකයට පන්දු යවන්න පුළුවන් at least ලකුණු 120ක් 30ක් වගේ ප්‍රමාණයක් හරි රැගෙන යන්න. දෙවනන්ද නායකයා තමයි පන්දුව හිස්සේ වැදි ආබාධයට ලකුණේ. ඒකම ලකුණු 176යි කඩුළු 8යි. ඉතින් නායකයා දේවානන්ද විද්‍යාල කණ්ඩායමේ නායකයාගේ හිසේ පන්දුව වැදුනේ. ඔහු පන්දුව උඩ පන්දුව රැක ගන්නට ගිය අතර වාරයේදී විශේෂයෙන්ම ශහාන් වික්‍රමසිංහ ආබාධයට ලකුණේ. ඔව් ක්‍රීඩා පිටින් මදකට ඉවත් වුණා. නැවතට ඕනම වෙලාවක ක්‍රීඩා පිට ඇවිල්ලා පන්දු යවන්නත් පුළුවන්. ඉල්ලීමක් කරන අවස්ථාවේදී කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වුණා කියා නැවත විදුර ප්‍රසාද් විනිශ්චයකාරවරයා නොදැනුණු ක්‍රීඩා බවට සංඥා කරනවා. 46 වෙනි පන්දු වර නිමයි 176යි කඩුළු 8යි. ඒකම පුල් ඔබ ජාත්‍යන්තරයේ ශ්‍රී ලංකාවට ලොකු අභිමානයක් ආඩම්බරයක් ගෙනාව ක්‍රීඩකෙක්. සාමාන්‍යයෙන් දැන් ඔබ මේ වර්තමාන පාසල් දරුවන්ට අපිත් එක්ක විශේෂයෙන්ම ජාත්‍යන්තරයේ පවා ඉඳලා අපිත් එක්ක එකතු වෙනවා මේ ධර්මාසෝක විද්‍යාලයේ ආදි සිසුන් ඒකම වර්තමාන සිසුන්. ඔබ ලබාගත් අත්දැකීම් වලින් මොනවාද පොඩි පාඩමක් කියා දුන්නොත් දැන් වර්තමානයේ සහ අනාගතයේ බිහි වෙන්න ක්‍රීඩකයන්ට පාසල් ක්‍රීඩකයන්ට විශේෂයෙන් ඔව් ඇත්තටම විශේෂයෙන් මම හිතන්නේ පාසල් ගොඩක්ම මම හිතන්නේ මම ඉස්සරින් නම් මේකල් තියෙන ගොඩක් ක්‍රීඩකයන් ඒ කියන්නේ පාසලේ ක්‍රීඩා කරාට පස්සේ එතනින් ඉතාමත් සීමිත ප්‍රමාණයක් තමයි විශේෂයෙන් කියන්නේ ක්ලබ් මැචස් වලට වගේ යන්නේ. මම කියන්නේ ගොඩක් වෙලාවට මේ අපේ අම්බලන්ගොඩ වගේ ප්‍රදේශවල ක්‍රීඩකයන් ගොඩක් අර පාසලේ ක්‍රීඩා කරන ඉතාමත් හොඳ ක්‍රීඩකයන් ඊට වැඩි උඩට යන අවස්ථාව මම දකින ගොඩක් අඩුයි. මොකද මම හිතන්නේ මට තේරෙන්නේ ගොඩක් වෙලාවට වුන් සමහරක් වෙලාවට විශේෂයෙන්ම පිටපලාතක් ඒ වගේම උන්ට රැකියාවක් හොයා ගන්න ඕනේ. මම හිතන්නේ ඒකින්ද ගොඩක් කට්ටිය සමහරලාට කොහේ හරි පිටරට යනවා. ඒ වගේම මොකක් හරි ජොබ් එකකට යනවා. ඒකෙන් මම හිතන්නේ ඒ වගේම ගොඩක් ක්‍රීඩකයන් රැසකට ඒ විශේෂයෙන් පළොම් පෙළත් ඒ වගේ මේ ජාත්‍යන්තර තලයට යන්න තිබ්බ අවස්ථාව නැති වුණා. හැබැයි විශේෂයෙන් මට කියන්න ඕනේ දැන් අලුතෙන් එන ක්‍රීඩකයන්ට විශේෂයෙන්ම ක්‍රිකට් ක්‍රීඩා කරන කියන්නේ දැන් මේ දවස්වල මම හිතන්නේ ඊටාම ලොකු අවස්ථාවක්. ඒ කියන්නේ ක්‍රීඩකයන්ට ගොඩක් තැන්වල යන්න අවස්ථාවක් තියෙනවා. ඔපචුනිටිස් කියන එක සෑහෙන ගොඩක් තියෙනවා. ඒකින්ද ක්‍රීඩකයන් වුණා මම හිතන්නේ තමන් කරන එක ඒ කරගෙන ආපු එක තව ඉස්සරහට හරියට කරගෙන යන්න පුළුවන් නම් කැපවීමෙන් ඒ ක්‍රිකට් වලින් ඉස්සරහට යන අවස්ථාවන් ගොඩක් තියෙනවා තමන් ජාත්‍යන්තර තලයෙන් ක්‍රීඩා කර නැති වුණා. ඒ තමයි තමත් වැදගත්. මම හිතනවා කැපවීම අපි හැම විටම අගේ කරන ආරක්ෂාකාර පියවරක්. ඒකම පුහුණු වීම ඉතාමත් වැදගත්. පුහුණු වීම වලට ගිහිල්ලා මේ ඒ කරන වෙලාව උපරිම වශයෙන් කැපකිරීම ඉතාමත් වැදගත්. ඔව් ඇත්තටම මම හිතන්නේ මොකද අපි පුහුණු වීම කරන එක ඒ කරන පැය ගන්නනේ වැදගත් වෙන්නේ. මොකද අපි පැයක් කරත් පැය දෙකක් කරත් අපි ඒක පර්පස් එකකට කරන්න ඕනේ. ඒ කියන්නේ අපි හැමදාම ඉම්ප්‍රූව් වෙන්න දැනගන්න ඕනේ මොකක් හරි දෙයකින්. ඒක බැට් කරන්න ගියා බැටිං වලින්, බෝලිං වලින්, ෆීල්ඩිං වලින්
ඒකෙන්ද අර කුඩා ක්‍රීඩකයන්ට කියන්න තියෙන්නේ ඒ තමන් පුහුණුවීම් කරන පැය හරි පැය දෙක හරි මොකක් හරි ඒම් එකක් ඇතුව කරන්න ඕනේ. ප්ලෑන් එකක් ඇතුව තියෙන්න ඕනේ, ටාගට් එකක් තියෙන්න ඕනේ. තමන්ගේ මම මේක තමයි අද කරන්න අවිල්ල තියෙන්නේ. මගේ වැරද්දක් තියෙනවා මම මේක හදාගන්න අවිල්ල තියෙන්නේ. අනිවාර්යයෙන් තාමත් වැදගත්. තමන්ගේ වරද හරිගස්ස ගන්නට පුහුණුකරුවන් ලබා දෙන උපදෙස් පිළිපැදීමත් වැදගත්. ලකුණු 178යි කල්ලුවටයි ලකුණු 68ක් ඉදිරියෙන් සිටින්නේ. තේපානය සඳහා තවත් විනාඩි කිහිපයක් පමණ ඉතුරු තිබෙන්නේ. ඉන් අනතුරුව පැය දෙකක තරංකාරයක් තිබෙනවා. දිනේ යවන 53 වන පන්දුවරයි මේක යත්ම ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4 මලිත මෙන්ඩිස්ට රමේෂ් මෙන්ඩිස්ගේ සහෝදරයා. ඔව් ඒක තමයි රමේෂ්. විශේෂයෙන් දුර්වල පන්දුරකීමක් කියන්න පුළුවන් ඒක. දේවානන්ද විද්‍යාලයේ ක්‍රීඩකයින් අර අපේ ගමේ ක්‍රිකට් භාෂාවෙන් කියන බෝක්කුව කැරිය. ඔව්. දේවානන්ද ක්‍රීඩකයින් තරමක් දැන් අර ඔවුන් නිකන් අර ග්‍රහණය ලිහිල් කරපු ආකාරයක් දිසනවා. මේ දක්වා අපි දුටුව හොඳින් පන්දු රකින්නවා. මම හිතන්නේ ක්‍රීඩකයන් දැන් මම හිතන්නේ විශේෂයෙන් දේවානන්ද පන්දු රකින්න උනත් ටිකක් දැන් අර අපි කියන එක්සයිටඩ් වෙලා මම හිතන්නේ ඒ වගේ ඉන්නේ මොකද ඔවුන් දන්නෝ දැන් තරඟේ තියෙන්නේ ඔවුන්ගේ පැත්තේ මම හිතන්නේ ඔවුන් මේ කඩලු දෙක ලබා ගන්න ටිකක් හදිස්සි වෙනවා පාටක් තමයි මට පේන්නේ. හොඳයි පන්දුවර 47ක් නිමයි ලකුණු 183යි එම ලකුණ සමගින් කඩලු 8ක් දෙවි දෙවන ඉනිම ධර්මාසෝකය. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. කසියසොත්තුනයි කඩලු 8යි ලකුණු 73ක් ඉදිරියෙන් සිටින්නේ දෙවන ඉනිමේදී ධර්මාසෝක විද්‍යාලය කණ්ඩායම. දර්ශන තිරය ආබාධ මේ ආවරණය නොකළ යුතුයි. කවිෂ කල්පන කඩලු 3යි ලකුණු 12කට ඔහු කියනවා තේමානට පෙර ආතෝ යවන බොවිට තවත් පන්දුවර 3ක් පමණක් මේ වෙලාව තියෙයි. මලින්ද මෙන්ඩිස් ෆුල් ටොස් පන්දුවක් උඩ පන්දුවකට රැගෙන විට හොඳ උත්සාහයක් දරුවා සාර්ථක වන්නේ නැහැ. ලකුණු 4ක් එකතු වෙනවා. ඒ බොන්රෝපණය හොඳ උත්සාහයක් කියන්න පුළුවන්. හැබැයි මම හිතන්නේ විශේෂයෙන්ම මට ඒක දැක්ක ආකාරයට ඒක රැක් ගැනීමට හැකියාවක් තිබුණා. නමුත් මම හිතන්නේ ඔහු ඉතාමත් හොඳ උත්සාහයක් දරුවා කියලා කියන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම. දේවානන්ද විද්‍යාලයේ කාංචන ඩිලිවෙරා ලකුණු 98කට දැවී ගියා. ඔහුට ශතකය පෙනිපෙනි මීට පෙර ආතුව ලකුණු 90 ගණන් වල දැවී ගොස් තිබෙන පී මිල්ටන් දක්ෂ පුහුණුකරුවෙක් මිල්ටන් දැන් ඔව් ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක්. ඒ වගේම හොඳ පුහුණුකරුවෙක්. ඒකම ලකුණු 94 දී හේවවසම් 1990 දී ඉන් අනතුරුව මේ ලිවෙරා තමයි 98කට දැවී ගියේ. අද ශතකයක් පෙනිපෙනි. ශතක දෙකක් පමණයි දේවානන්ද මහා තරගයේ තිබෙන්නේ. එයලින්මයි පන්දුව ලොෆ්ටඩ් ඔන්රයි පහර ලකුණු 4ක් එකතු වෙන අවශ්‍යම කරන අවස්ථාවේදී දුර්වල පන්දු තෝරා බේරා මලින්ත මෙන්ඩෙස් ක්‍රියාත්මක වෙන ලකුණු 195යිද බලමු. කල්මනීම සාර්ථකයි. ඔව් ඇත්තටම මම හිතන්නේ මෙන්ඩිස් මම හිතන්නේ තාමත් හොඳින් පන්දුවට පහර දෙනවා. මම හිතන්නේ දුර්වල පන්දු තෝරා බේරාගෙන අවශ්‍ය විදියට පන්දුවට පහර දෙනවා කියලා කියන්න පුළුවන්. මොකද මේ අවස්ථාවේදී කඩුල්ලේ රැඳී ඉන්න ගමන් ලකුණු රැස් කරගන්න එකත් මම හිතන්නේ ධර්මාශෝක විද්‍යාලයට අත්‍යවශ්‍ය දෙයක්. ඒකම ක්‍රීඩකයන් වගේම
මේ දක්ෂ විනිසුරුවන් රැසක් බිහි වුණා ධර්මාශෝකය සහ අපි දන්නා දේවානන්දය. ඉතින් මේ කඩුළු තුන මේ ක්‍රීඩකයා ලබාගත් පළවෙනි කඩුල්ල කවිෂ, ඒකම දෙවන කඩුල්ල, ඒ සමගම මේ අවසන් කඩුල්ල ඔහු ලබාගත් කඩුළු තුන ඩ්‍රයි පහරක්. ඒ කවිෂ ලබාගත් කඩුළු තුන. ඒකම අපි විනිසුරුන් ගතම සරත් සිරිසෝම තමයි මේ ධර්මාශෝක විද්‍යාලයේ ඉස්සෙල්ලම විනිසුරු ජීවිතයට ඇතුළු වුණේ 1979. ඔහු පළමු පෙළ ප්‍රීමියර් විනිශ්චය කරා, මාසමගත විනිශ්චය කරා. කවිෂ කල්පන කඩුළු 3යි ලකුණු 21කට. මම හිතන්නේ ඔබ ක්‍රීඩා කරද්දිත් සරත් සිරිසෝම විනිශ්චය කරන්නේ නැති. ඔව් මම හිතන්නේ මම ක්‍රීඩා කරපු කාලේ තමයි සරස්ගේ ඒ කියන්නේ විනිසුරු කාලේ අන්තිම කාලේ. විශේෂයෙන් මම හිතන්නේ අවුරුදු 2-3ක් වගේ අපේ තරඟ විනිශ්චය කරලා තියෙනවා. ඔහුගේ පුතා මම හිතන්නේ ගයන් සිරිසෝම අපිත් එක්ක පාසලේ ක්‍රීඩා කරා. මම හිතන්නේ පළමු පෙළ විශාල කඩළු සංඛ්‍යාවක් ලබාගෙන දෙන ක්‍රීඩකෙක්. අවාසනාවට ශ්‍රී ලංකාව නියෝජනය කරන්න ලැබුණේ නැහැ. ඒක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ හැටි. හොඳයි, ඒකම නිශාන් ධනසිංහ, සමන් මොහන්, ලලිත් නන්දන, දිල්ෂාන් ඩිසිල්ලා, චාමර සොයිසා, චතුරාන් සංජීව, නැගියන විනිසුරුවන්. ලකුණු 192යි, කඩළු 8යි. හොඳ පන්දුවක් පිටිකරව තුලටමයි පන්දුව දෝල්ලේ වුණේ. ලකුණු 192 කඩළුවට පන්දුවර 48ක් නිමයි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය, කල්පැවැත්ම, මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති. හෙටට ඔබින රටේ ශක්තිය. කස්ය 92යි කඩළු 8යි. මෙවන විට මලින්ද මෙන්ඩෙස් ලකුණු 16ක්. පළවෙනි මේදී විශේෂයෙන්ම ධර්මාශෝක විද්‍යාලය පන්දුවර 47යි පන්දු 5කට මුහුණ දුන්නා. දේවානන්ද විද්‍යාලය ලකුණු 314 ලබා ගැනීමේදී තමත් වේගවත් ලකුණු ලබා ගැනීම 6.56. ඔව් ඇත්තටම මම හිතන්නේ මං බලාගෙන හිටියා ඔව් නිතාමත් වේගයෙන් ලකුණු රැස් කරා. විශේෂයෙන්ම ලකුණු 98 ලබාගත් ක්‍රීඩකයා මම හිතන්නේ ඔව් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරා. මම හිතන්නේ ඔව් පන්දු 58යි. ඔව් නම් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරා. කාංචන ලිබෙරා විශේෂයෙන්ම දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ඒ ශතකය අහිමි කරගත් ක්‍රීඩකයා ඔහුගේ සහෝදරයා ගිය වසරේදී නායකත්වයේ දරු ක්‍රීඩකයා තවත් ලිබෙර කෙනෙක්. ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් කියලා කියන්න පුළුවන්. මොකද ඔහු ක්‍රීඩා කරන ආකාරයට ගොඩක් වෙලාවට පේනවා ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් කියලා. සොහන් ලිබෙරා ගිය වසරේ නායකත්වයේ දරු ක්‍රීඩකයා මේ කාංචන ලිබෙරාගේ සහෝදරයා. ඔහුත් තනගේ නරඹන්න පැමිණ සිටියා. ඔහුත් හිතන්නට ඇති මගේ මල්ලි ශතකය ලබාගෙන කියලා. අවසනාවට මේ අපි හුඟක් වෙලාවට ශතකය 100න් මේ ශතකය 6 පහරකින් ලබා ගන්න එතරම් ලේසි පහසු නෑ. මොකද කල්මැනීම සාර්ථක වෙන්න ඕන. හරි පන්දුව තෝරා ගන්න ඕන. ඔබල වගේ ක්‍රිකට් දිවියේ එම 6 පාර කෙල කළ ශතකය ලබාගෙන තියෙනවද? ඔව් මම හිතන්නේ එවැනි අවස්ථා කීපයක් තියෙනවා. මම හිතන්නේ ඒක කිව්වොත් එම ඕන උපරිමයේ වගේ අවස්ථා 2-3ක් වගේ වෙන්න පුළුවන්. මොකද ඒ වගේ අවස්ථාවකට යන ගොඩක් වෙලාවට අවදානමක් ගන්න හොඳ නැහැ. අවදානමක් ගන්න හොඳ නැහැ. විශේෂයෙන්ම පාසලේ ක්‍රීඩා කරද්දී ඒ අවදානම ගැන එච්චර ගොඩක් හිතෙන්නේ නැහැ. මොකද හිතන්නේ Tamanට ඒක කරන්න පුළුවන් කියලා. කොළු වයසනේ. ඔව් ඒක තමයි. 193යි කඩළු 8යි. ධර්මාශෝක විද්‍යාලය සහ දේවානන්ද විද්‍යාලය අම්බලන්ගොඩ පුරවරේ ප්‍රධාන පෙළේ පාසල් දෙකක් විශේෂයෙන්ම දක්ෂ ක්‍රීඩකින් පමණක් නොවේ යහපත් පුරවැසියන් රැසක් බිහි කරපු පාසලක්. අපි විශේෂයෙන්ම 193යි කඩළු 8යි ඩ්‍රයි පහර මෙවර මිඩ් ඔෆ් ද සින් ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ. අම්බලන්ගොඩ නගරය ගැන කතා කරද්දී විශේෂයෙන්ම සංස්කෘතික
ලක්ෂණ එමෙතන් සංස්කෘතික කලාවට බොහොම නෑකම් කියන රූකඩ ඒකම කලාකෘති. ඔව් ඇත්තටම මම හිතන්නේ අපි කුඩා කාලයේ සිටම ඒ කියන්නේ අම්බලන්ගොඩ දකින්නේ ඒ දේ තමයි. හොඳයි මෙන්න 9 වෙනි කඩුල්ල දෙවි යනවා. දැන් 193යි කඩුල් 9යි තේපානයට තරඟය නතර කරන්නට හැකියාවක් නැහැ. තරඟ නීති රීති අනුව තවත් පැය භාගයක් තරඟය කරගෙන යා යුතුයි. එහෙම නැත්නම් සියලුම ක්‍රීඩකයන් දෙවි යනතුරු තරඟය පවත්වාගෙන යා යුතුයි. මේකෙන් වෙන්නේ අනේ ඉතා හොඳ උඩපන්දුවක් ඒ අවස්ථාවේදී ඉරුෂ ආකාශ් වනිත ඩිසිල්වාගේ වනිත් ඩිසිල්වා යවන ලද පන්දුවකට ලකුණු දෙකක් ලබා සිටිදී දෙවි යනවා. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. හොඳයි අපි විශේෂ සූත්‍රය පොත කරනවා ඔබ අපිත් හා සමගින් එකතු වෙලා මේ ඔබගේ අතීතය ඔබ ක්‍රිකට් ආරම්භ කර ආකාරය වත්මන් ක්‍රීඩකයන් ලබා දෙන උපදෙස් ඕවාදන් තරගයේ විශේෂ අවස්ථාන් පිළිබඳ දැක්වූ විශේෂඥ අදහස් එතමත් ආගේ කරනවා. එතමත් දැන් ගමට ඇවිල්ලා ඊයේත් ඔබ තරගයට සහභාගී වුණා අදත් තරගයට සහභාගී වුණා ආදී ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට දෙන්න පුළුවන් පණිවිඩය මොකද මේ පැතුම් මලිත අවසන් පිටකරුවා මොකද දෙන්න පුළුවන් පණිවිඩය ආදී ශිෂ්‍යයන්ට. ඔව් ඇත්තටම මම හිතන්නේ ගොඩක් වෙලාවට මම හිතන්නේ පාසල් දෙකටම මම හිතන්නේ මේක තමයි ඒ කියන්නේ ක්‍රීඩා පැත්තෙන් ගත්තම තියෙන අපේ විශාලතම උත්සවය. මම හිතන්නේ ඒකින්ද ගොඩක් ඒ කියන්නේ පාසල් දෙකේම ගොඩක් ආශිෂ්‍යයන් පැමිණලා මම හිතන්නේ පාසල් වලට විශාල සහයෝගයක් දක්වනවා. මම හිතන්නේ සහයෝගය විශේෂයෙන්ම අපේ වගේ පළාත්වල පාසල් වලට ආශිෂ්‍යුන්ගෙන් ලැබෙන සහයෝගයෙන් තමයි ගොඩක් වෙලාවට ක්‍රීඩා වගේ ක්‍රීඩා පවත්වාගෙන යන්නේ. මොකද විශේෂයෙන් විශාල අපි බැලුවොත් එහෙම සල්ලි කියන්නේ ෆයිනෑන්ෂියල් ගත්තොත් එහෙම දැන් ඉස්සර වගේ නෙමෙයි. වියදම් ගොඩක් වැඩි. මම හිතන්නේ ඒක ඒ ආශිෂ්‍යුන්ගෙන් ලැබෙන සහයෝගයෙන් තමයි මම හිතන්නේ විශේෂයෙන් පාසල් ක්‍රීඩා පවත්වාගෙන යන්නේ. මම හිතන්නේ සහයෝගය දිගටම දෙන එක තමයි මම හිතන්නේ ආශිෂ්‍යුන් වශයෙන් අපි කරන්න ඕනේ. ඔව් බොහොම වැදගත් පණිවිඩයක්. 197ක් දක්වා ඉහළ යනවා මුල් ලකුණු සංඛ්‍යාව. දුර්වල පන්දු රැකීමක් අවස්ථාවේදී විද්‍යාමාන වුණේ පාසෙල්ම රැක ගැනීමට නතර කර ගැනීමට තිබූ පන්දුව බිම දිගේමයි ෆ්ලික් පහර එල්ල කරන්නේ. කෙසේ වෙතත් හරියාකාරව පන්දුව රැකගත්තේ නැහැ. ලකුණු 197යි දැන් 87ක් ඉදිරියෙන් දැන් 150 සීමාව කොහොම වෙතත් ලකුණු 100 සීමාවට තමයි දැන් න්‍යායෝත්තේ ලකුණු 100ක්වත් ඉදිරියට ගෙන ආ යුතුයි. ඔව් ඇත්තටම මම හිතන්නේ මේ ක්‍රීඩකයන් දෙදෙනාට ඇට්ලිස්ට් තව ලකුණු 20ක් 30ක් වගේ ලබා ගන්න පුළුවන් නම් මම හිතන්නේ ඒකත් ඉතාමත් හොඳ අවස්ථාවක් ධර්මාශෝක විද්‍යාලයට. හොඳ තීරණයක්. පායින්න පැත්තට හැර යන පන්දුවක්. පාදයේ පන්දුව වැදුනත් පන්දුව යන මාවත අපි හොඳින් දුටුවා. මේ විනිසුරුවන් දෙදෙනා ඉතාමත් හොඳින් මේ තරගය විනිශ්චය කිරීමේ ලා සහාය වෙනවා. පළමු පෙළ ශ්‍රී ලංකාවේ බේව විනිසුරුවන් දෙදෙනෙක් මම හිතන්නේ ඔබ ක්‍රීඩා කරද්දී මේ දෙදෙනා විනිශ්චය කළ දිනවා. විදුර ප්‍රසාද් සහ රෝහිත කොට්ටච්චි. ඔව් ඇත්තටම ඉතාමත් හොඳ විනිසුරුවන් දෙදෙනෙක්. මම හිතන්නේ මෙවැනි විශේෂයෙන් පාසල් විශේෂ බිග් මැච් එකක් ක්‍රීඩා කරන කියන එක ඉතාමත් ලේසි නෑ. මම හිතන්නේ මේ ഘോഷාව අම්පයර් කරන එක ඉතාමත් අමාරුයි. මොකද ഘോഷාව වැඩි, සද්ද හැඩි. මම හිතන්නේ ඔවුන්ගේ මානසික ඒකාග්‍රතාවය මම හිතන්නේ එකෙල්ලේ තබා ගන්න ඕනේ. මම හිතන්නේ මං ඊනම් බැලුවම ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳ සේවයක් කරා මේ වෙනතුරු. අනිවාර්යයෙන් අපි අගය කළ යුතුයි. මොකද ඔබ වැනි ප්‍රවීණයෙක්ගෙන් එවැනි මේ විදුර ප්‍රසාද් මේ රෝහිත කොට්ටච්චි ඔබ වැනි ප්‍රවීණයෙක්ගෙන් මෙවැනි මිනිස්සුන්ට ලැබෙන ඒ
හොඳ නම අපි අගය කළ යුතුයි. මොකද විනිසුරු හැමදාම බැලුම් ගන්න කට්ටිය. තේරීම් කවුරුවත් හැමදාම බැලුම් ගන්න කට්ටිය. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවේ පරිපාලකයින්, විනිසුරුවන්, ක්‍රීඩකයින් ඒකම අපි අගය කළ යුතු ලකුණු සටහන්කරුවන් ඒ සමගම ප්‍රේක්ෂකයින් මම හැමදාමත් අගය කරන කොටස තමයි ප්‍රේක්ෂකයින්. ප්‍රේක්ෂකයින් නැත්තම් ඔබද ජනප්‍රිය වෙන්නේ නැහැ, අපි ජනප්‍රිය වෙන්නේ නැහැ. ඔව් ඇත්තටම මම හිතන්නේ ප්‍රේක්ෂකයන් හින්දා තමයි මම හිතන්නේ ඒ කියන්නේ ක්‍රීඩාව මෙච්චර ජනප්‍රිය වෙන්නේ. අපි ජනප්‍රිය වෙන්නත් ඒ වගේම ජනප්‍රිය වෙන්නත් මම හිතන්නේ ප්‍රේක්ෂකයන්ගෙන් ලැබෙන සහයෝගයෙන් තමයි අපි ඔක්කොම අද මේ තත්ත්වයේ ඉන්නේ. මම හිතන්නේ ඒක අගය කරන්න ඕනේ. අනිවාර්යයෙන්. විදුර ප්‍රසාද්ගේ සහෝදරයන් දෙදෙනෙක් ඉන්නවා. මధుර ප්‍රභාත් ඒකම සිසිර ප්‍රබෝධ්. රෝහිත කොට්ටාච්චිගේ සහෝදර දෙන්නෙක් ඉන්නවා. කපිල කොට්ටාච්චි, රවීන්ද්‍ර කොට්ටාච්චි මේ පවුල් පිටින් විනිසුරු කාර්ය නිරතවන පවුල් දෙක. ඔව් ඇත්තටම මම හිතන්නේ මම ඔවුන් සියලු දෙනාමගේ පෞද්ගලික දන්නා. මොකද ගොඩක් වෙලාවට අපේ පළමු පෙළ තරඟ විනිශ්චය කරනවා. ඊටම රෝහිත මම හිතන්නේ අවුවින්දනම කළු වෙලාදී. ලකුණු 88ක් ඉදිරියෙන් දැන් තේපානය සඳහා තරග නතර වෙන්නේ 9 වෙනි කඩුවල දැවී ගියොත් හැර එමෙන්න 3:10 වෙනකන් තරගය කිරීගෙන යනවා. ඒ තමයි තරග නීති රීති සහ කොන්දේසි. හොඳයි බොහොම ස්තුතියි උපුල් තරංග ඔබට අපිත් එක්ක එකතු වුණාට ඔබගේ වටිනා කාලය මේ ගත කරන්න ඇවිල්ලා අපට ලබා දුන් සහයෝගය. පන්දුවර 50ක් නෙමෙයි ලකුණු 198යි කඩලු 9යි. බොහොම ස්තුතියි සර්. $50 overs done, a lead of 88 runs for Dharmasoka College with one more wicket to go, 198 for 9. Malitamendi on 22 of 14 is the key at the moment for Dharmasoka College if they are to go past a 100-run lead. Punched on the ground. There's protection in the dips. So in my opinion, I think Dharmasoka College will need to get at least 120 in terms of lead to have a chance in the third and the final session. Now it's 199 for the loss of 9 wickets. Asking the question, the wicketkeeper thought he had his man, but the umpire had some other chances there. Vanitha De Silva once again bowling with really good deliveries here. Now for a moment his foot was up in the air, but it was down on the crease. Good decision from the umpire. Devananda College bowler forcing him to play it safe once again. They only have this chance to secure their position in the match. Padhu Malita is on strike, none for 6. He should survive out in the middle. That's what's best for Dharmasoka College at this stage of the game.
Unlike in previous times, we don't see the batsmen of Dharmasoka College pursuing opportunities. They just wait for one to arise because they don't have the possibility or the space to take any risks at this moment. $199 for the loss of 9 wickets, 4 sixes and 33 boundaries so far in the innings for Dharmasoka College. $200 up for Dharmasoka College for the loss of 9 wickets. The lead up to 90 as well. There we go. The manual scoreboard being updated. Although the situation looks dire, as the situation gets more and more tense, the encouragement from the audience is also getting higher, and there's a lot of pressure building on Malinta Mendes and his performance. Yeah, this is a good opportunity for Kavisha Kalpana to wrap things up because the last man, Pethu Malita, is on strike. And the fact that he has already taken 3 wickets will definitely favour the chances for the bowler Kavisha Kalpana, 3 for 27, who's bowling his 11th over. And he's playing it safe. Devananda College have really managed to corner the Dharmasoka College batsman into a really difficult position, not allowing him to pursue a considerable number of runs or take decisive action. He has to play it safe. This is their last chance, the last straw. Yeah, this is their chance. Just 90 runs lead. Remember, they have only won this Battle of the Blues one time. They were on the call. So this is the chance for them to make it 2. The platform is set, just a lead of 90 runs with one more session to go. They just need 1 wicket here. Although we hardly see any decline of the morale of Dharmasoka College cricket fans. 50. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. 52nd over, 200 runs at the cost of 9 wickets.
Playing it safe, Malitha Mendis. He's tossing it up, Vanitha. Inviting the batsman to go for a big strike. But at the moment, Malitha Mendis is just happy to notch the ball towards the gap up for a boundary. A lot of hope riding on the shoulders of Malitha Mendis, but he can't risk it right now. So that's the end of the over. 53 overs done. It's 201. The loss of 9 wickets. It's turning out to be a good game of cricket. The credits goes to both the teams for the way they played right from the start of the play. They were playing for a result, and I think we're up to a result in this match. Well played once again, Malitha Mendis presenting the full face of the bat. Just punching the ball down the ground. No hurry, no intents whatsoever, just happy to nudge the ball. Happy to defend with the full face of the bat. Malitha Mendis landed on a sticky situation. He's in a dilemma as whether to secure the wickets or go for decisive action and try and score a considerable number of runs. Last ball of this over coming up, just one run from it. Another good over from Mithila Fernando. Good figures, 1 for 8 in 5.5 overs.
Well done for Pathum Malita. So that'll be the end of the over. 54 overs done. It's 2-2 for the loss of 9 wickets. Right, so in terms of partnerships for Dharmasoka College, a 71-run partnership between Manish Rashmika and Chanaka Jananga being the standout partnership for Dharmasoka College, and rest for just 20s. And if we can look at that again, yeah, look at the 24 runs, 32, and then again 24 runs partnership. Up in there, and just on the bounce towards the field. Trying to go for a big shot that run. It was a full toss. See, 24 runs between Sinith Halambagi and Hasid Rajapaksa. Then again a 32 run between of Sinith Halambagi and Sasidu Malshan. And then another 24 runs between Halambagi and Jananga. And then came the 71 run partnership that really took Dharmasoka College back on the track. But since then they've not been able to form any sort of partnership. A single taken that time. Sharp spin there. We've seen this right throughout the day for Vanith De Silva, who has picked up 3 wickets for 67 runs. That's the end of the over. 55 overs done. It's 205 for the loss of 9 wickets. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. Malita Mendy slowly but surely scoring some runs for Dharmasoka College, meanwhile securing the wickets as his responsibility stands. This was a chance. A drop chance, in fact. That's disappointing. It was Malita Mendes who was trying to go for a big shot. Good run in between the wickets. Oh, that ball once again brilliant. Came back right at Pathum Malita, who was equally well up to the task, presenting the full face of the bat. The lead now 96, just 4 runs away from 3 figures.
Mithila Fernando bowling his 7th over. Look at those figures, 1 for 9, bowled well right from the start, even yesterday as well. But Pathum Malit is holding his end, 1 off 21, trying to figure out a way to get past this bowling attack of Dharmasoka. In fact, Devananda College, beg your pardon, and to survive the day. Last ball of this over, we see the same pattern repeating again. 56 overs, 206 runs at 9 wickets. Dharmasoka College is in the lead by 96 runs. .56 overs, 206. Trying to figure out a way to get these at least one of these batsmen out. Devananda College, they've used all their star bowlers, the star performers with the ball, but a good resistance shown by both the batsmen. Pathum Malit, 1 of 22, and Malitha Mendis, who's on 29 of 31 deliveries. Devananda College batsman might have to use the element of surprise that has caught most of the batsmen off guard from Dharmasoka College. But in contrast, Malitha Mendis is playing it really safe, unlike others who had chances to take risks and score big shots. But he doesn't. He is the final straw for Dharmasoka College. With it once again, the sharp spin on offer for Vanith, 3 for 68. Energetic cheering from Dharmasoka College cricket fans supporting their final hope. Yeah, now so Vanith has 3 deliveries to bowl at Pathum Malit. Well, at first Vanith asked for
caught behind, but then the wicketkeeper was quickly onto it. Oh, the leg was up in there for a moment, but it came down the ground. So that's the end of the over. 57 overs done. It's 207 for the loss of 9 wickets. A lead of 97 runs. We're moments away from the tea break. Probably after this over, we'll go for the tea break. So the original time for the tea break was 2:40, but since a wicket fell, until now we are yet to see decisive action from both sides. Ah, that's gone. That ball came in, and there we go. The target of 97 runs required for Sri Devananda College to win this match. So the celebrations are all on, as obviously the advantage is now with Devananda College. This ball, once again, look at that, came back in and just went through the bat and the pad, and off the bat and goes straight into the stump. So Malitha Mendes, a good effort from him, goes for 30 off 37 deliveries, and the target, Sahas, is now 98 runs. 98 runs to win with one more session to go. Easy task, but we'll never know. It's cricket. Some things can change, yes. And just as things were looking like they came to a stalemate, the bowlers of Dharmasoka College, Devananda College, managed to reach their final goal. Yes, have a look at Dharmasoka College batting lineup. Manish Rashmikal 48, the highest run scorer, and Sinith Halapiki 43 of 95 as well. And they were all wrapped up for 207, just 3 runs ahead of what they scored in their first innings. 57.3 overs with 4 extras. Tidy bowling from Dharmasoka College. The partnerships, yes, we talked about these partnerships, but before that, let's have a look at the bowling figures. The standout performer, Kavish Kalpana 3 for 27, and Vanith De Silva 3 for 69. Brilliant efforts from the medium pacer Kavish and the off spinner Vanitha De Silva. So 270 Ts for Sri Pakipan Dharmasoka College, and the target is set for 98 runs with one more session to go. Let's have a look at the highlights of this innings for Dharmasoka College. It's been an eventful session. Right after this was the lunch break, this was the wicket that they've been looking for. Mithila and Malitha came in and played some really good shots. Batsman came in and Batsman played some good shots, and that's what was expected. Loose deliveries were bowled and they were sent away, but wickets started to tumble. See, that's where the problem started to occur for Dharmasoka College. This was another wicket. Once again, the batsman trying to go for big shots, and
But it ended up being a burden for Dharmasoka College as wickets started to tumble one by one. Few good shots were there, and especially to the loose deliveries. The sweep shot was executed very well by Malit as well, as things started to go well for Dharmasoka College as the runs came in, but the wickets started to fall. That's where the problem started to occur for Dharmasoka College. The wickets fell in tumble as the wickets fell in clusters, and that ended up being a burden for Dharmasoka College in this second session. And from that point onwards, the tide turned in favour of Devananda College, and they took full advantage of it and reached their goals decisively. Yeah, the spinner Vanitha and Kavisha both bowled really well to pick up those wickets. Bowled well, and Kavitha, we saw him rotating the ball really well, putting up those revs in the delivery really well, and even Kavisha with those swinging deliveries, he got the ball to move that you cannot expect a fast bowler to. This was Kavisha once again. You cannot expect a bowler to swing the ball that much. At this part of the game, but Kavisha, well, he swung the ball really well back onto the right hand especially, and just like that last wicket to fall, and so 207 all out for Dharmasoka College. Malit Mendes was trying to go for big shots. He did well, and but wickets started to fall from the other end as he was the lone warrior for Dharmasoka College, trying to get these innings up and go, and then this was the wicket that completed the bowling performance for Devananda College. So there we go, Devananda College versus Dharmasoka College, the 53rd battle of the Blues. A perfect third session is on the way as Devananda College required 98 runs to win this match. So we'll take a short break, and we'll be back with the third and the final session of this day 2. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතු පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත. ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ. දුරකථන අංක 091 22 59 03. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined.
ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. but අද නම් I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Pizza is back and it's better than ever. Save our pizza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Pizza, now available with the My Box Rice edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Defying gravity doesn't define an athlete.
It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the John Sports Puralla, you can get all sports equipments at amazing discounted rates. Step into the John Sports Puralla. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined.
ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. හොඳයි දේවානන්ද විද්‍යාලය කණ්ඩායමේ ඉලක්කය ලකුණු 98යි ජයග්‍රහණය සඳහා ඔවුන්ගේ මේ වසර 53ක් පුරා පැවැත්වෙන මේ තරඟාවලියේ ජයග්‍රහණය කරන ලකුණු 98ක් පන්දු 29ක් තුලදී ලබාගත යුතුයි. විශේෂයෙන්ම ඒ තමයි වැදගත් වන්නේ. පන්දු වාර 29යි නැත්නම් ඕවර්ස් 29යි ලකුණු 98යි. මම හිතන්නේ දේවානන්ද විද්‍යාලයේ පළමුවෙනිම සලකා බලන විට උන්ට කිසිආකාරයක පහසුවක් වන්නට පුළුවන් මේ ඉලක්කය. අපි බලමු දේවානන්ද විද්‍යාලයේ මොන ආකාරයක දෙවෙනි ඉනිම ක්‍රියාත්මක කරාද යන වගේ. ධර්මාශෝක විද්‍යාලයේ මම හිතන්නේ තවත් හොඳ පන්දු යැවීමේ බලකායක් සිටිනවද අපි බලමු කොහොම වේවිද. ඔව් අපිට දැන් පේනවා ධර්මාශෝක විද්‍යාලය පළමුවෙනි සඳහා ලකුණු 204ක් ලබා ගත්තා. දේවානන්ද විද්‍යාලය ලකුණු 314යි. ධර්මාශෝක විද්‍යාලය පළමුවෙනි වෙනුවෙන් සියලන්දරේ ලකුණු 207ක් ලබා ගත්තා. ඒ අනුව දේවානන්ද විද්‍යාලයේ දෙවෙනි සඳහා ලකුණු 98ක් අවශ්‍ය කරනවා ජයග්‍රහණය කරන්නට. පන්දු වාර 29ක ඉදිරිය දෙවන අවසන් පැයත් ක්‍රීඩා කළ යුතුයි. ඒ අවසන් පැය අවම වශයෙන් පන්දු වාර 29 උපරිම වශයෙන් පන්දු වාර සීමාවක් නැහැ. මෙන්න ධර්මාශෝක විද්‍යාලය පන්දු රකින්නන් තම දජය යටතේ ක්‍රීඩා පිට අවතීර්ණ වන මොහොත සසින්ද මල්චාන් නායකයා ප්‍රමුඛව කණ්ඩායම දැන් ක්‍රීඩා පිට අවතීර්ණ වෙනවා. ඒක ආරම්භක පිටිකන් දෙදෙනා දැනටමත් ක්‍රීඩා පිට අවතීර්ණ වෙයි හමාරයි. ඔවුන් දන්නවා ඔවුන්ගේ ඉලක්කය තරම් අපහසු ඉලක්කයක් නොවේ. ඒ අනුව ඔවුන්ට ලකුණු 98 ලබා ගන්නට පන්දු වාර 29ක් ඉතිරිව තිබෙනවා. ඒ අනුව අවසන් පැයේ පන්දු වාර 15 ආරම්භ කිරීමට ප්‍රථම පන්දු වාර 14ක් යැවීමෙන් අනතුරුව තමයි හවස 4ට ආරම්භ කරන්න නියමිතව තිබුණත් හවස 4ට අවසන් පැය ආරම්භ කරන්න ලැබෙන්නේ නැහැ. පන්දු වාර 14 යවලා තමයි අවසන් පැය ආරම්භ වෙන්නේ. කාංචන ඩිලිවෙරා ගිය වසරේ නායකයාගේ සහෝදරයා ලකුණු 98ක් ලබා ගත්තා. දෙවිගේ ක්‍රීඩකයා දැන් ඔහුට තියෙනවා ඔහුගේ ලකුණු 100 ලබා ගන්නට ඉනිම දෙකේදීම. ඔව් අනිවාර්යයෙන්ම හිතන්නේ ශිහාන් රශ්මික ශිහාන් රශ්මික දකුණුත් පිටිකරුව දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් මතනේ ප්‍රථම පන්දු වාරය යවනවා හසිත රාජපක්ෂ ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන්. හසිත රාජපක්ෂ ආරම්භක පන්දු වාරය නිසා සූදානම් වන්නේ. ඒ වගේම හසිත දෙවෙනි නිමේදී ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් පන්දු 25කදී ලකුණු 17ක් ලබා ගත්තා. හසිත රාජපක්ෂ සූදානම් ප්‍රථම පන්දු වාරය වන්නට ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන්. විදුර ප්‍රසාද් ප්‍රධාන විදුසරයට කටයුතු කරන්නේ මේ අප මේ විශ්ව විචාරය ගෙනෙන නගර සභා ක්‍රීඩා මණ්ඩපාන්තේ නගර සභාවාන්තයේ තමයි දැන් පන්දුර පහර එල්ල කරන්නේ. එතන අම්බලන්ගොඩ නගරාන්තයෙන් තමයි පන්දුර පහර එල්ල කරන්නේ. මුල්ම පන්දු වාරය. හසිත රාජපක්ෂ දකුණත් මද වේග පන්දු යවන ක්‍රීඩකයා. එවැගේම ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් කඩළු රකින්නවා රන්දුල් සමරහේවා. සෝදරම් මහතනය හසිත රාජපක්ෂ දෙවන පන්දුවට පහර දෙන්නට. ඒ වගේම ප්‍රථම පන්දුවේම ලකුණක් කරා පිටිකරුවන් දෙදා ප්‍රතිමාරු කරගත්තා. එනුව දැන් පන්දුර මුහුණ දීම සෝදානම් දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ශහාන් රශ්මික. ශහාන් රශ්මික සෝදානම් පළවෙනි මේදී ශහාන් අවසන් පිටිකරුව හැටියට ක්‍රීඩා පිට අවතීර්ණ වුණේ. දැන් ආරම්භක පිටිකරුව බවට පත් වී තිබෙනවා. මම හිතන්නේ ප්‍රථම ඉනිමේදී දුවද්දී දෙවියාමකට හසුනේ ශහාන් රශ්මික දේවානන්ද විද්‍යාලය වෙනුවෙන් ප්‍රථම ආරම්භක පිටිකරුව ශහාන් නායකයා නායකයා අනිවාර්යයෙන්ම ශහාන් රශ්මික වික්‍රමසිංහ දේවානන්ද විද්‍යාලය වෙනුවෙන්. ඔව් තමයි ඉනම ආරම්භ කරේ අවසනාන්තල දුවද්දී දෙවියා ප්‍රථම ඉනිමේදී අසෝදාරම හසිත රාජපක්ෂ දෙවන පන්දුම කරන්නට.
ස්කෝකට් පහර සාර්ථකයි 1 ලකුණක්. ෂෙහන් රශ්මික වික්‍රමසිංහ ඔගේ පන්දුව හිසේ වදින පන්දුව රැකෙන්නට ගිය අවස්ථාවේ නමුත් ලොකු හානියක් වෙලා නැති ආකාරයක් තමයි පේන්නේ. අනිවාර්යයෙන්ම සසින්දු වල්ෂාන් තමන්ගේ කණ්ඩායම සගයෙන් සමග ධර්මාශෝක විද්‍යාලය ජයග්‍රහණයට කරා ගෑමට සාකච්ඡා කරන අපි බලමු කොහොම වේවිද සසින්දුගේ උපායන්. ඒ වගේම ශ්‍රේහාන් වික්‍රමසිංහ දෙවනන්ද විද්‍යාලය වෙනු මම හිතන්නේ උන්ට තාමත් පහසු ඉලක්කය ලැබී තියෙන ලකුණු අඩුවටක්. නමුත් සේනව පැවසු ආකාරයට පන්දුවාර 29ක් තුල 90ක් ලබා ගැනීම තිබෙන්නේ. ඉතින් අපි ධර්මාශෝක විද්‍යාලය සහ දෙවනන්ද විද්‍යාලය දෙකටම සුබ ප්‍රාර්ථනා කරනවා තරගයේ ජයග්‍රහණය කරන්නට. පසුගිය වසරේ නායකත්වයේ දරුවේ සොහාන් දිලිවේරා ඔහුගේ සහෝදරයා තමයි දැන් ඉන්නේ ආරම්භ කරේ නායකයා සමගින්. පායින පැත්තෙන් ලොකු පහරකට උත්සාහ කරන්නේ නමුත් පන්දුව පිත්තේ වදින්නේ අවාසනාවට වෙන්නේ. අවාසනාවට. අවදානම් පහරක්. අවදානම් පහරක් අනිවාර්යෙන්ම. අනිවාර්යෙන්ම පිත්තේ යාන්තම් වදුනා නම් අත්ය වෙනවා. අනිවාර්යෙන්ම. සූදානම් හස්ත රාජපක්ෂ 4 වර පන්දුව යොමු කරන්නට. ෂෙහන් රශ්මිකට එකම පන්දුවකටත් මොන දැන් ලැබුණේ පළවෙනි මේදී. ඔව් හිතන්නේ දර්ශනීය 6 පහරක්. ගොඩ පන්දුවක්ද නෑ ලකුණු 6ක්. ලකුණු 6ක් ලබා ගන්නවා. ඔව් හොඳ ආරම්භයක්. හොඳ ආරම්භයක් ඇත්තේම දෙවනන්ද විද්‍යාලය වෙනුවෙන්. ප්‍රථම පන්දු 4ෙම ලකුණු 8ක් වාර්තා කරන හැකි වෙනවා දෙවනන්ද විද්‍යාලයට. හොඳයි. ජාතික දජයක් පවා ලැල දෙනවා. ඉතින් අපේ ගෞරවයක් ආඩම්බරයක් මේ ධර්මාශෝක දේවානන්ද 53 වන සුනිල මහා සංග්‍රාමයේ දෙවැනි ඉනිමේ ප්‍රථම 6 පාර දේවානන්ද විද්‍යාලයේ දිල්ලිබර් හොඳ උත්සාහය දරුවා පන්දුව නතර කරගන්න අඩුම වශයෙන් 6 පහර වළක්වා ගන්න හොඳ උත්සාහය දරුවා. අනිවාර්යයෙන්ම නමුත් අසාර්ථක වුණා. චානක ජනංග ධර්මාශෝක විද්‍යාලයේ වේග පන්දුවන ක්‍රීඩකයා. ඒ වගේම ප්‍රථම සමාන ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් දෙවන ඉනිමේදී චානක ජනක ලකුණු 32ක් රැස් කරා. පන්දු වාර 29යි ලකුණු 98යි ඉලක්කය. තමත් ප්‍රථම පන්දු වාරයේදී දැන් ලකුණු 8ක් ලබාගෙන උන් සිටින්නේ. තවත් ලකුණු 90ක් පමණ අවශ්‍ය වන්නේ ජයග්‍රහණ සඳහා. දැන් තරගයේ වැඩි වාසි දේවානන්ද විද්‍යාලය. වර්ෂාවෙන් බාධාවක් නොවුනොත් වර්ෂාවක නම් පේනමානක නැහැ. කොහොමද කඩුළු කීපයක් දවා ගත්තොත් ඔබට මතක ඇති දේවානන්ද ගිය අවුරුදු 18ට දේවානන්ද විද්‍යාලයේ දෙවෙනි ඉනිම සඳහා ලකුණු 18කට දැවි ගියා සියල්ලම දැවි ගියා. ඔව් ධර්මාශෝක ඒ ගැන මතක් කළගෙන පන්දු යුතුයි. ඔව් අනිවාර්යෙන්ම. සෝදරම හසිත රාජපක්ෂ 5 වන පන්දුවට. ඔව් අවුට් ස්විංග් පන්දුව. හසිත රාජපක්ෂ අවසාන පන්දුව. හොඳ අවුට් ස්විංග් පන්දුව. ලකුණු 8යි අවසන් පන්දුව. සෝදරම හසිත රාජපක්ෂ අවසාන පන්දුව යොමු කරන්නට කංචදලී වේදා සෝදරම් දෙවනන්ද විද්‍යාලය වේගයෙන් ප්‍රතිකරණ යෙදෙන්නට. කාංචන ලිවේරා ලකුණු 98ක් ලබාගත පළමුවෙනි මේදී පන්දු 58යි 4 පාරවල් 12ක් සහ 6 පාරවල් 5ක් අන්තර්ගතයි. ස්ට්‍රයික් රේට් එක ප්‍රහාරාත්මකයේ පන්දු 100කට 168යි 0.97යි. දාර්ශනික ෆ්ලික් පහරක් එල්ල කරන්නේ හොඳ පන්දුව නතර කරගෙන. ඔව් අනිවාර්යයෙන්ම සෙනිත හැලමගේ මම හිතන්නේ පන්දුව ආරක්ෂා කරගත්තේ තාමත් හොඳින්. ඔව් දැන් ධර්මාශෝක විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකාරය සෙනුරු හැම ලකුණක්ම වළක්වා ගැනීම ඉතාමත් වැදගත්. කඩුල්ලක් දෙකක් තුනක් දවාගත පන්දු වාරයේ නිමයි ලකුණු 9යි කිසිම ක්‍රීඩකයෙක් දැවී නැහැ. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality
fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. පන්දුව රැකගැනීමට උත්සාහ කිරීමේදී හතරේ සීමාව ආසන්නයේ හැලමගේ සෙනිත හැලමගේ ධර්මශ්‍රී ආරම්භක ප්‍රතිකම්පු ආබාධයෙන් ලක්වී තිබෙන ආකාරය දිසන මේ තරගය නරඹන ප්‍රේක්ෂකයින් සැනකෙළි සිරි උසුලනවා. දජ මේ දේවානන්ද විද්‍යාලයේ ආදි සිසුන් වත්මන් සිසුන් දෙමව්පියන් දිරිගන්වන්නන් සහෝදර සහෝදරයන් මේ සෙනිත හැලමගේ ආබාධයෙන් ලක්වී තිබෙන පන්දුව රැකගැනීමට මීට පෙර අවසන් පන්දුව රැකගැනීමට දැරූ උත්සාහයේදී මේ ධර්මාශෝක ආදී සිසු සිසුවියන් ඒකම වත්මන් සිසු සිසුවියන් දෙමව්පියන් ඥාතීන් දිරිගන්වන්නන් දේවානන්ද විද්‍යාලය 1887 ආරම්භ වුණේ පාසල ඒ වසර 135ක ඉතිහාසය. අනිවාර්යයෙන්ම ශ්‍රී දේවානන්ද ස්වාමීන් වහන්සේ තමයි මේ දේවානන්ද විද්‍යාලය ආරම්භ කරේ 1887 අපි ගියාත්ම ඉන්නකොට. හොඳයි මේ ධර්මාශෝක විද්‍යාලය 1913 මේකට වසර 109 ආරම්භ වුණේ. මුද්‍රදෝස් තෝමස් සිල්වා ආරම්භනින් විතරයි දෙන්නේ ඉස්කෝල දෙකට. ඉස්කෝල දෙකට අනිවාර්යයෙන්. ගාලු මහා මාර්ගයේ දෙවැස්සේ ඉන්නේ. ඒකම මුදලින්දු සන්තියාගෝ තෝමස් ඩි සිල්වා මුල්ම විදුහල්පති හැටියට තමයි කටයුතු කරේ. ඉතින් අපි ගෞරවයක් පූර්ණ ගෞරවය අපි පිරිනමනවා මේ පාසල් සොයාගත් අයටත් හිටපු විදුහල්පතිවරුන්ටත් ඒකම ගුරු මණ්ඩලයට සියලුම ආදි සිසු සිසුවියන්ට පාසල් දෙකේම ඉතාමත් විශාල සංඛ්‍යාවක් තරගය නරඹනවා. ඉතාමත් වැදගත් මේ තරග නරඹන මේ ධර්මාශෝක විද්‍යාලයේ දිරිගන්වන්නන් අවු රශ්මිය නොතකා තමන්ගේ පාසලට එංගලන්තයේ පන්දු තරග නරඹන්න ආපුවම මේ වගේ තමයි ගාල්ලේ ක්‍රීඩාංගණය. අනිවාර්යයෙන්. මේ දේවානන්ද විද්‍යාලීය දිරිගන්වන්නන් එතම සැනකෙළි සිරි උසරනවා මේ අම්බලන්ගොඩ නගර සභා ක්‍රීඩා පිටිය. මම හිතන්නේ බොහොම ආඩම්බරයි සෙනුරු හැමදෙනාටම අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම මොරටුව ද සොයිසා ක්‍රීඩාංගණය මේක හට නැගී කවුද දන්නේ මේ කොඩිය ගන්න. අනිවාර්යයෙන් මේකත් සොයා බැලිය යුතුමයි මං හිතන්නේ. විශේෂම සේන මතක් කළ යුතුයි මේ අම්බලන්ගොඩ නගරයේ පැවැත්වෙන වසර 6කට අනතුරුව මීට ප්‍රථම මොරටුව සොයිසා ක්‍රීඩාංගණය තමයි ධම්සෝ දෙවනන්ද සුල්ල සංග්‍රාමයේ පැවැත්වුණේ. ඉන් අනතුරුව නැවතත් අම්බලන්ගොඩ සුපුරුදු තනතිල්ල මේ අම්බලන්ගොඩ මහජන ක්‍රීඩාංගණයට පැමිණියේ. ඉතින් මං හිතන්නේ ධර්මාශෝකයටත් දේවානන්දයටත් ඉතාමත් වාසිදායක වෙනවා වගේම විශේෂයෙන්ම අම්බලන්ගොඩ ප්‍රජාවට මේ ඉතාමත් හිතකර තත්ත්වයක්. මොකද තමන්ගේ ගමේ තමයි මේ මැච් එක එහෙම නැත්නම් මේ සුල්ල සංග්‍රාමයේ පැවැත්වෙන්නේ. ඉතින් වුන්ට ලොකු හැකියාවක් තිබෙනවා පිටියට ඇවිල්ලාම බිග් මැච් එකට නරඹලා ඒ වගේම ධර්මාශෝකයට දේවානන්දයට පාසල් ද්විත්වයටම ඒ තමන්ගේ සහයෝගය ලබා දෙන්නට. ඇතරම අපි මේ තරගය නරඹන්නට වසර ගණනාවකට පස්සේ තමයි අවස්ථාව උදා. විශේෂයෙන්ම කොවිඩ් වසංගතයත් එක්ක ක්‍රිකට් නතර වුණා. ඊට අනතුරුව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කරා අන්තර් සමාජ තරග පවත්වන ජාත්‍යන්තර කණ්ඩායම් ශ්‍රී ලංකාවට ගෙන්නන්නටත් ඊට පස්සේ LPL තරගාවලිය අවස්ථා දෙකකදී පැවැත්වුණා. ඒ ජෛව බහුල සමන් මෙන්න දජ දෙකම ඉහළම මාලයේ ලෙලදෙනවා. ඉන්දියාවෙන් පවතින ගොඩනැගිල්ලක් ක්‍රීඩා පිටිය ආසන්නයේ ධර්මාශෝකය දේවානන්ද සෝකියන් නන්දියස්. හොඳයි අපි සූදානම් මං හිතන්නේ දෙවන පන්දුවාරය එමු කිරීමට ගෞරවනීය පාසල් දෙකක් හොඳ පුරවැසියන් බිහි කළ පාසල් දෙකක් යහපත් ක්‍රීඩකයින් බිහි කළ පාසල් දෙකක් ඇත්තටම මහත්තුරුත් වැදගත් මහත්තුරුත් වැදගත් නෝනාවරුත් බිහි කළ පාසල් දෙකක්. අපි ගැන ගෞරවයෙන් මතක් කළ යුතුයි. අපට ලැබෙන සහයෝගයත් ආදි ශිෂ්‍යයන්ගෙන් ලැබෙන සහයෝගයත් අපි අගය කරනවා. අපි සෑහෙන කාලෙකට පස්සේ අපිත් ගමට ආවේ. අපිට වගේ තාත්තා අම්බලන්ගොඩ තාත්තා ධර්මාශෝකේ. තාමත් ඒ කරුණ මම හිතන්නේ අපි කලින් දැනක් හිටියේ නැහැ ඇත්තටම. අනිවාර්යයෙන්. කාංචන ඩිලිවරා ලකුණු 8ක් ලබාගෙන දැන් සෙනිත සූදානම් හැලමගේ සූදානම් සෙන්තර මම. ඔව් ක්‍රීඩා පිටි ඉවත්ුනේ නැහැ කණ්ඩායම වෙනුවෙන්. කෙසේ හෝ පන්දු රකින්නට තීරණය කරා. ප්‍රේමසිරි හැලමගේගේ දයාබර අනිෂ්ඨ පුතුණුවන් ඔගේ අයියලා දෙන්නෙක් ක්‍රීඩා කරා ධර්මාශෝකයේ විද්‍යාලය පිටුවෙන්. ඊට පස්සේ ගාල්ල සිංහ රියෝ මේ ක්‍රීඩා සමාජය. මේ මනීෂ රශ්මික දකුණත් පිට දඟ පන්දු යවන ක්‍රීඩකයා ධර්මාශෝක විද්‍යාලය වෙන සූදානම් දෙවන පන්දු වාරයම කරන්නට. ඉහළින්ම පන්දු එළවන උඩ පන්දුවක්ද නැහැ. ඔහු ඉදිරියේ පන්දුව පදවන්නේ. කෙසේ වෙතත් උඩ පන්දුවට ඔහු ආවේ නැති ආකාරය තමයි බලමු පුනරුපණය.
ලකුණු 4 නවත්තගත කොහොම හරි සෙන්ට් හැලමගේ තමයි මෙන්න පොන්රෝපණය. ඔව්. නෑ අපි බලමු නැවතත් පන්දයකට සූදානම්. එන පන්දු රකින්නන්ගේ වෙනසක් කරනවා. ලොන් ඔන් ක්‍රීඩකයා කැඳවනවා. ඒ වෙනුවට වෙනත් ක්‍රීඩකයෙක් යොදවනවා එම ස්ථානයට. මේ පොන්රෝපණය උඩ පන්දුවට ආවේ නැද්ද? ඔව් බලන් හිටියා. උඩ එන්න තිබුණා. ඩයිව් එකක් දාලා අල්ලන්න තිබුණා. ඔව් අනිවාර්යයෙන්ම. සෙන්ට් හැලමගේ ඔව් කල්පනා කරා ලකුණු 4 ලබනවා දැන්. 4 අනිවාර්යයෙන්ම. නමුත් මේ අවස්ථාවේදී ලකුණු 4ට වඩා කඩුල්ලක් දවා ගැනීමට දායක වීම ඉතාමත් වටිනවා වැදගත්. සූදානම් මනීෂ් රශ්මික දෙවන පන්දු යොමු කරන්නට. එකම මට මතක් කළ යුතුයි ධර්මාසුක විද්‍යාලයෙන් බිහිවූ තවත් සුපිරි විනිශ්චයකාරවරයෙක් ඉන්නවා. ඔහු එල්.එන්. ඩිසිල්වා 1975 විනිසුරු දිවි ආරම්භ කරේ. නමුත් ඔහු පසු කාලයේදී ආනන්ද විද්‍යාලයට ඊට පස්සේ රේගු දෙපාර්තමේන්තුවේ රේගු නිලධාරියෙක් හැටියට අපිත් එකට කටයුතු කරා. අපි ගෝන්තරපලේ සමාගමේ කටයුතු කරාදී ඔහු රේගුවේ කටයුතු කරා. ඔය තමයි හොඳ පන්දුවක් හොඳ පන්දුවක්. ඒ වගේම තමත් හොඳින් ආරක්ෂාකාරීව පිටිකරන්නේ දුනා ශ්‍රේහන් රශ්මික දෙවනන්ද විද්‍යාලයේ. එල්.එන්. ඩිසිල්ලා දැන් අපාතර නැති වුණත් ඔහුගේ පුත්‍රයා චන්න ඩිසිල්ලා 1983 කණ්ඩායමේ නායකත්වයට ධර්මාසෝකේ ඔහු අද තරගය නරඹන්නට පැමිණීමට හැකියාවක් නැති වුණත් ඔහු තරගය රූපවාහිනියෙන් නරඹනවා. ඒ තමත් විශේෂ අවස්ථාවක්. ලෝකේ කොහේ හිටියත් තරගය නරඹන්නට අවස්ථාවක් තිබෙනවා. thebatsman.com අන්තර්ජාලය, ඒකම Team Batsman YouTube, POTV අංක 20 නාලිකාව නැත්නම් Event TV නාලිකාව, batsman.com වෙබ් අඩවිය. ඉතින් batsman.com සාද පපරේ අපි විශේෂයෙන් මතක් කළ යුතුයි අපේ සහෝදර නිෂ්පාදක කණ්ඩායම. ඔවුන් සහ batsman.com එකතු වෙලා විශේෂයෙන්ම මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාවට කරන සේවය අපි අගය කළ යුතුයි. ඕනම ක්‍රීඩකයෙක් ඕනම තත්ත්වයක් ඕනම වෙලාවක දබා ගන්න පුළුවන්. ජංගම දුරකථනයෙන් පරිගණකයෙන් එමෙත අන්තර්ජාලයෙන්. ඒ තමත් වැදගත්. කෙටි පන්දුවට ඉතාමත් හොඳින් පන්දුව ස්ථානගත කරා. පන්දුවේ වේගය අඩාල කරා. නැවතත් ඒ අවස්ථාවේදී ෆයිනල් ක්‍රීඩකයා බිම පෙරළි. ඒ කෙසේ වෙතත් ඥානාන්විතව අනික් ක්‍රීඩකයා මලිත මෙන්ඩිස් රමේෂ් මෙන්ඩිස්ගේ සොහියුරා. ඔව් මෙන්ඩිස් ඇවිල්ලා පන්දුව රැග්ගත්තා. තවත් ආබාධයකට ලක් වුණු ක්‍රීඩකයෙක්. ඔවුන් දැන් ඔවුන්ගේ ශරීර සෞඛ්‍ය ගැන බලන්නේ කෙසේ හෝ බලන්නේ තරඟයෙන් ලකුණක් හෝ අඩු කරගෙන තම කණ්ඩායම ජයග්‍රහණය කරා ගැඳවාගෙන යන්න. මානස සිල්වා ඉතාමත් හොඳ පන්දු රැකීමක් සිදු කළා ඒ අවස්ථාවේදී. කෙසේ හෝ තම ධර්මාශෝක විද්‍යාලයට තමන්ගේ විද්‍යාලයේ කණ්ඩායම ඉතාමත් හොඳ තත්ත්වයකට ගෙනීමට තමයි මේ ක්‍රීඩකයන් මේ ආකාරයෙන් වෙසෙන්නේ. සූදානම් මනීෂ් රශ්මික පස්වන පන්දුව යොමු කරන්නට. තවත් ලකුණු 87යි අවශ්‍ය වෙන ජයග්‍රහණය සඳහා. තවත් හොඳ යෝකර් පන්දුවක් මම හිතන්නේ තමත් හොඳින් ස්ථානගත කරනවා. නමුත් ක්‍රීඩකයා චානක ජනංග රැක ගන්නවා පන්දුව. සූදානම් මම හිතන්නේ පන්දුවාරයේ අවසාන පන්දුව යොමු කරන්නට මනීෂ් රශ්මික ධර්මාශෝක විද්‍යාලයේ පන්දු යවන්නා. මනීෂ් රශ්මික සූදානම් අවසාන පන්දුව යොමු කරන්නට ධර්මාශෝක විද්‍යාලයේ. ඔතමත ආරක්ෂාකාරීව පිටිකරණය තුන ඒ වගේම ලකුණක් කරා පිටිකරුවන් දෙදෙනා පැතිමාරුණා. පන්දුවාරයක් අවසానයි ලකුණු 12යි කල්ලු කිසිවක් නැහැ දේවානන්ද විද්‍යාලයේ.
හොඳයි ප්‍රවීණි දැන් ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම තමයි පසුපාදයේ දැන් ඉන්නේ. දෙවනන්ද ජයග්‍රහී මාවතර වෙල්ල දෙනවා. තවත් ලකුණු 98 ලබා ගැනීම ජයග්‍රහී ඉලක්කය. ඔව් මේ වෙලාවේ ධර්මාශෝක විද්‍යාලයේ අසීරු තත්ත්වයක පසුවේදී දෙවනන්ද කණ්ඩායම සිය උපරිමයෙන් උත්සාහ කරනවා කෙසේ හෝ ජයග්‍රහණය තමන් සතු කරමින් ලකුණු 98ක සීමාව ඉක්මවා යන්නට. ටීම් 85 නන්දියන්ස් දේවානන්ද 85 කණ්ඩායමේ දජය ඉන්දියාවේ මුම්බයි ඉන්ඩියන්ස් දජයට බොහොම සමානයි. වර්ණයත් ඒ වගේමයි සලකුණත් ඒ වගේමයි. ඔව් අනිවාර්යයෙන්. හොඳයි ක්‍රිකට් ක්‍රීඩාවට ආදරය කරන අපි අපේ අසල්වැසි ඉන්දියාවෙන් ලබන ආවාස ගොඩක් වැදගත්. සෑහෙන ඉන්දියාවෙන් තමයි නේද මේ ක්‍රිකට් ක්‍රීඩාවට මෙවන් ආభాෂ විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට ඉන්දියාවේ මෙන්න ලංකාවේ දැන් ඒ ක්‍රිකට් උන්මාදය ඇති වෙන්න විශාල ආభాෂයක් වන්නේ ඉන්දියාව මාත් හිතන්නේ එහෙමයි. අනිවාර්යයෙන්ම IPL ආරම්භ කරේ ඉන්දියාව ඊට පස්සේ ලංකාවේ LPL ආරම්භ වුණා. දැන් මම දන්නේ මේ ඊටමත් වැදගත් LPL තරඟාවලිය තුළින් හොඳ ක්‍රීඩකයෝ පාසල් දරුවන් පවා ජාතික මට්ටමට ගියලා ජාත්‍යන්තර හඳුන්වා දීමක් සිදු වෙනවා. දැන් සුනිල සංග්‍රාමය මේ ඉවෙන්ට් ටීවී එතකොට බැට්ස්මන් වගේ නාලිකා හරහා ලෝකයට හඳුන්වා දෙති මේවන් ක්‍රීඩකයන් LPL කියන්නේ එවැනිම තෝතන්නක්. අනිවාර්යයෙන් මේ තාමතකද ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අපි ප්‍රණාමය පුද කළ යුතුයි. විශේෂයෙන්ම තරඟ සංවිධායක කමිටු අධ්‍යක්ෂකවරයා හැටියට හිටියේ LPL අධ්‍යක්ෂකවරයා රවින් වික්‍රමරත්න ශ්‍රී ලංකා 19 පාල කණ්ඩායම නියෝජන වේග පන්දු ඒකම හොඳ පරිපාලකයෙක් ඒකම අපි දන්න බොහොම සුවදශීලී කෙනෙක් උපසභාපතියට කටයුතු කරන දැන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඒකම වත්මන් සභාපති ශම්මි සිල්ලා මහතාත් ලේකම් මොහන් සිල්ලා මහතා ඇතුළේ කණ්ඩායම දක්වන සහයෝගය අගය කළ යුතුයි. පාසල් ක්‍රිකට් වල සෑහෙන උදව් කරන ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රධාන විධායක ඇෂර් ඩිසිල්ලා මහතාත් අපි මතක් කළ යුතුයි. ආවදා පන්දුවක් අවස්ථාවේ තරමක් ඉහළ පන්දුව පාදයේ වදින්නේ ඉල්ලීමක් කරනවා දුවදී දෙවියන්ට අසුනා කියා. නමුත් විනිශ්චයකාරවරයා නොදෙවුණු ක්‍රීඩේ බවට සංඥාව නිසල්මනේ රෝහිත කොට්ටච්චි කඩුල්ල සකස් කිරීම සඳහා පැමිණෙනවා. හොඳයි මෙන්න ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පාසල් ක්‍රිකට් වෙනුවෙන් සෑහෙන දායකත්වයක් ලබා දෙනවා. ඒකම අභ්‍යන්තර ක්‍රිකට් භාරව කටයුතු කරන චින්තක එදිරිමාන්න මහතාත් අපි විශේෂයෙන් මතක් කළ යුතුයි. ඔහුත් හොඳ සහයෝගයක් ලබා දෙනවා. මෙන්න වික්මන් ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරනවා. පන්දුව කඩුල්ලේ වදිනවා. මම හිතන්නේ සෑහෙන හොඳ තීරණයක් යන්න පුළුවන්. ඒ අවස්ථාවේදී රූපවාහිනී විනිසුරුට යොමු කළ යුතු තීරණයක්. නමුත් රූපවාහිනී විනිසුරු නැති නිසා PV60 මේ වගේ දෙවියමක් ලබා දීම එතරම් ලේසි පාසු කාර්යයක් නෙමෙයි. අවසානයේදී හොඳ තීරණයක් සැකේ වාසිය පිටිකරුවට තමයි දිය යුත්තේ. කාංචන ඩිලිවෙරා සෝදානම් පන්දුව පිළිගන්නට ඒකම අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පාසල් ක්‍රිකට් සංගමයෙන් ලබා දෙන සහයෝගය පන්දු ලබා දෙනවා, උපකරණ ලබා දෙනවා, පාසල් වලට අවශ්‍ය ක්‍රීඩා උපකරණ මේ හැමදේම ලබා දෙනවා. ඒක මේ දත්තයන් ලබා ගැනීමේදී thebatsman.com ලබා දෙන සහයෝගයත් නිල වශයෙන් ඔවුන් තමයි පාසල් ක්‍රිකට් සංගමයෙන් දත්තයන් ලබා දෙන්නේ thebatsman.com. ඒ සහයෝගයත් සමගින් අපිට පේනවා වර්තමානයේ වෙන විට පාසල් ක්‍රීඩකයින්ට හොඳ පිළිගැනීමක් ආදරයක් ජාතික ක්‍රිකට් ක්‍රීඩකයන්ට වගේම හමු ඇති බවට ඒ අතරේ ඉල්ලීමක් සිදු කරනවා විනිසුරුවන්ගේ. අපි බලමු. නොදෙනු ක්‍රීඩා බවට සංඥාව උඩ පන්දුව රැකගත්තා කියලා මේවැනි අවස්ථාවවලදී සාමාන්‍යයෙන් පිත්ත බිම වදින්නේ හානියක් නැහැ. හොඳ තීරණයක් විදුර ප්‍රසාද් විනිශ්චයකාරවරයා. මෙවැනි අවස්ථාවකදී තරගයේ තිබෙන තත්ත්වය අනුව හැම පන්දුවකටම ඉල්ලීම් කරන්න බලන ඉල්ලීම් කරනවා. ඒතරම පීඩනයක් ක්‍රීඩකයින්ට මේ විනිශ්චයකරුවන් මේ පීඩනයට හසු වෙන්නේ නැහැ. මේ තත්ත්වයේ විනිශ්චයකරුවන් සමහර විට පහළ මට්ටමේ තරඟ විනිශ්චය ආරම්භ කරපු අය ඉන්නවා නම් ඒ වගේ අහු වෙන්න පුළුවන්. හොඳයි වෙන්න ප්‍රේක්ෂකයන් දේවානන්ද ප්‍රේක්ෂකයන් එදමත් යුසුලෝ බලා සිටිනවා තම කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් දෙදෙනා හොඳ පදනමක් හොඳ ෆවුන්ඩේෂන් එකක් එහෙම නැත්නම් හොඳ ආරම්භයක් ලබා දෙන ආකාරය මේ මොහොතේදී දේවානන්ද කණ්ඩායමත් කෙසේ හෝ ජයග්‍රහණය තහවුරු කරගන්නට උත්සාහ දරද්දී පන්දු 9කදී ලකුණු 10ක් ලබා ගන්නවා කාංචන ද ලිවෙරා. ඒ වගේම ශ්‍රේහාන් රශ්මික පන්දු 7කදී ලකුණු 3ක් ලැබමින් දේවානන්ද කණ්ඩායම කිසිවෙක් නොදැවී ලකුණු 14ක් ලබා ගනිදී තවත් ලකුණු 98ක් හඹා යන අවස්ථාවක තමයි අපි ඉරින්දේ සිටින්නේ. අතරම මේ ආකාරයෙන් තමයි තරගය නැරඹිය යුත්තේ. තමාගේ කණ්ඩායමට දිරිමත් කරමින් නිසල්මනේ තරගයට බාධා නොකර
තරගය නරඹනවා. ඒ තාමත් වැදගත්. කණ්ඩායම් දෙකේම ප්‍රේක්ෂකයන් අපි විශේෂයෙන් ගෞරවපූර්වකව සීකල යුතුයි. ක්‍රීඩා පිටිය ආක්‍රමණය කරන්නේ තරගයේ ඊයේ දිනේදී සියලුම පන්දු වෙලාව නිමා කර 6 වෙනතුරු ඉතින් අද දිනේදී අපි දුටුවා ඔවුන්ගේ හැසිරීම ඉතාමත් ඉහළ මට්ටමක තියෙනවා. අම්බලන්ගොඩ කියන්නේ අපි දන්නවා යහපත් පුරවැසියන් බිහි කරපු නගරය. ඔව්සේන මහත්වරුන්ගේ ක්‍රීඩාව බලන්න එන්නෙත් මහත්වරු නෝනවරු වගේ හොඳට යහ ගුණයන්ගෙන් පුරන අම්බලන්ගොඩ පුරවැසියෝ. ඉතින් එහෙම විය යුතුයි. අනිවාර්යයෙන් මේ ලෝකෙටම ආදර්ශමත් විය යුතුයි. අවසන් පන්දු. ඕරේ වස්සන් බෝලය. ඒ සමගින් අවසන් වෙනවා 3 වන පන්දු වාරය. කිසිවෙක් නොදවි දේවානන්ද කණ්ඩායම ලකුණු 14ක් ලබා ගනිත්. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. අවශ්‍ය කරන ඉලක්කය ලකුණු 98 ලබා ගැනීම සඳහා පන්දුවර 29ක් තිබෙනවා. එවනනම් පන්දුවර 14ක් ගැවුවට පස්සේ අනිවාර්ය පන්දුවර 15 නැත්නම් අවසාන පැය පටන් ගන්නවා. එතෙන්දී ඒ වෙනකන් ඉතා වේගයෙන් නැත්නම් ඒ අවසාන පැයදී පන්දුවර 15කට වඩා යවන්න හැකියාවක් තියෙනවා. කොහොමද දැන් 4 පහ වෙන හින්දා අවසාන පැය පටන් ගන්න දෙන්නේ 4ට. නමුත් 4ට පටන් ගන්න වෙන්නේ පන්දුවර 14ක් ගියාට පස්සේ තමයි අවසාන පැය පටන් ගන්නේ. කාංචන ඩිල්ලිවෙරා ලකුණු 10යි. ෂෙහාන් රශ්මික ලකුණු 3යි. ඒ අතර වාරයේ මතක් වෙනවා මේ 53 වන සුනිල සංග්‍රාමයේ මෙලෙසින් උත්කර්ෂයට නැගෙද්දී මෙවන විට පසුගිය වසරේ සුනිල සංග්‍රාමයේ ඇතුළුව තරඟ 11ක් සුනිල සංග්‍රාම 11ක් ධර්මශෝක කණ්ඩායම ජයග්‍රහණය කර තිබෙද්දී දේවානන්ද කණ්ඩායම එක් තරඟයක් පමණයි ජයග්‍රහණය කර තිබෙන්නේ. කෙසේ වෙතත් බලාපොරොත්තුවක් තිබෙනවා නේ දේවානන්ද කණ්ඩායමට මේ ජයග්‍රහණය කිරීමට හැකි වේවි කියන ප්‍රාර්ථනාවත් එක්ක. අනිවාර්යයෙන්ම දැන් තියෙන තත්ත්වය අනුව කඩළු 4-5ක් දෙවි නොගියොත් ඔවුන්ට පසුපාදයට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දේවානන්ද කණ්ඩායම කළ යුත්තේ කෙසේ හෝ මේ සෑහෙන කාලෙකින් ලැබෙන ජයග්‍රහණය දෙදින තරගයක් ඉනිම 4ක් ක්‍රීඩා කළා ජයග්‍රහණයක් ලබා ගැනීම මෙතරම් ලේසි උපාස කාර්යයක් නෙමෙයි. ආසාඩම්බරෙන් ලෙලදෙනවා. මෙන්න හෙඩ් ටු හෙඩ් නැත්නම් මූණට මූණ තරග 52යි ඔබ කිව්ව ආකාරයෙන් තරඟ 11ක් ධර්මාශෝක කණ්ඩායම ජයග්‍රහණය කර තිබෙද්දී දේවානන්ද කණ්ඩායම එක් තරගයක් ජයග්‍රහණය තිබෙනවා. කෙසේ වෙතත් උඩු ගුවනට දජ දෙකම එකවර මෙලසේ ලෙලදෙද්දී ඒ ආඩම්බරයේ සහෝදරත්වය මුළු ලෝකයටම කියාපාවි. අනිවාර්යයෙන් මේ තමයි වැදගත් වන්නේ. අපි දන්නවා පාර දෙපැත්තේ තියෙන ඉස්කෝල දෙකක්. මම කවදාවත් අහලා නැහැ මේ ඉස්කෝල ළමයි පාරදිවත් ගහ ගන්නවා. නෑ එහෙම ඇත්තශයෙන්ම සාමකාමී ඒ වගේම පාසලේ අභිමානය පාසල් දෙකේම අභිමානය රැකගත්ත ප්‍රජාවක් තමයි හැමදාමත් දම්සෝවෙන් මෙන්න දෙවුනද විද්‍යාලයනුත් එළියට ගියේ. ඒ කියන්නේ විද්‍යාලයෙන් නික්ම ගියේ. ඒ තමත් වැදගත්. මනිෂ කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා. කාංචනඩි ලිවේරා
අත්‍යවශ්‍ය කඩුලක් මේ මොහොතේදී දවා ගන්නට හැකි වෙලා තියෙනවා ධර්මාශෝක කණ්ඩායමට. ගෙලින්ම මැද ඉන්නේ පන්දු වදින්නේ කාංචන. දැන් ඔහු පසුතැවිලි වෙනවා මේ කෙලින් එන පන්දුවට හරහා පහරක්. නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියන ක්‍රොස් ෂොට් එකක් ගහන්න උත්සාහ කරේ. මම හිතන්නේ ඔහු ලකුණු 10කට දැවී යද්දී මේ තමයි ධර්මාශෝක විදුවල කර යුතු උපක්‍රමය. புவியீர்ப்பினை போன்று விளையாட்டு வீரனை விவரிக்க முடியாது. அது ஓர் இணைப்பு, நிலையான சந்தம். அந்த இதய துடிப்பு வாழ்வாகி விளையாட்டாகிறது. It's time to wake up, Mahela. தசாப்த கால துல்லியத்தினால் மனிதனுக்கும் தொழில்நுட்பத்திற்கும் உருவாக்கிய இணைப்பில் எல்லைகள் கடந்து தொடர்ந்தும் சிறந்த முறையில் இணைந்திருக்கிறோம். SLT மொபிடெல் நிகரற்ற இணைப்பு. චමොත් දිසිල්ලා නාපිතකරු. ඒ අතර වාරේ මතක් කරගෙන යුතුයි අවසාන කඩුල දැවියගේ අපේ ලිවේරා ක්‍රීඩකයා. ඔහු ඊයේ දිනේදී පන්දු 58කදී ලකුණු 98ක් වාර්තා කරමින් එදින වගේම තරගයේ වැඩිම ලකුණ වාර්තා කළ ක්‍රීඩකයා අත්‍යවශ්‍යම කඩුලක් ධර්මාශෝක විද්‍යාලයට කෙසේ හෝ දවා ගත්තා. ඒ සමගින් කඩුළු එකක් දැවී ලකුණු 15යි දේවානන්ද කණ්ඩායමට. කාංචන ඩිලිවරා තමයි ලකුණු 10කට දැවිගේ. මේ එල්ල කළ පහර ගැන නම් සෑහීමට පත්වන්න බෑ. දඟපන්දු යවන්නාගේ කෙලින් ආ පන්දුවට හරවා පහරක් එල්ල ගන්න ගියේ මීට වඩා කල්පනාකාරී විය යුතුයි. ඔහු ලකුණු 90ට ලබා සිටියේදීත් එල්ල කළ පහර අපට අනුමත කරන්න බෑ. ඊට වඩා කල්පනාකාරී ලකුණු බැකින් ලබාගෙන ලකුණු 100 ලබාගෙන මෙඩ ඔකල යුතුයි. මේ පන්දුවටත් ඉදිරි පාදයට පැමිණ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් නැත්නම් ඕෆ් ඩ්‍රයිව් පහරක් එල්ල කරා නම් තාමත් ඔහු කඩුල්ලේ රැඳී ඉන්නවා. අනිවාර්යයෙන්ම පන්දු තෝරා බේරා ගැනීම තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ඉතාමත් වැදගත්. ඒ තීරණය ගැනීම මේ ක්‍රීඩාවේ ලක්ෂණයක්. ඒ වගේමයි අත්‍යවශ්‍ය මොහොතක ආරක්ෂාකාරීව තරඟ කිරීම වැදගත්. තරගයේ ජයග්‍රහණයේ දේවානන්ද කණ්ඩායමට තහවුරු කර ගැනීමට නම් ඉක්මන් ලකුණු උත්සාහ දොර චමෝත් ඩිසිල්වා නාවපිතකරුවා. චමෝත් ඩිසිල්වා ලකුණු 16ක් පළවෙනි මෙතේ ලබා ගත්තා. පන්දු 32කදී 6 පාරක් සහ මේ ධර්මාශෝක විද්‍යාලයේ පුහුණුකරු හතරේ සීමාව ආසන්නයේ නොවිසෙල්ලෙන් බලා ඉන්නවා. පායින පැත්තෙන් කෙටි පන්දුව පුල් පහරක් එල්ල කරනවා. එක ලකුණක් පමණයි. ඒ අතර වාරේ ප්‍රේක්ෂකාගාරයේ අපිට පෙනී යනවා ඔල්වරසන් නගමින් මේ ක්‍රීඩාවට තමන්ගේ කණ්ඩායමට සහයෝගය ලබා දෙන ආකාරය. ඒකම ධර්මාශෝක පුහුණුකරු ගයාන් ඩිසිල්වා නොයිසිල්ලෙන් හතරේ සීමාව ආසන්නයේ බලා හිටියේ. ඔහු තම කණ්ඩායමේ තවත් කඩුල්ලක් දෙකක් දවා ගන්නට ක්‍රීඩකයන්ට උපදෙස් දෙනවා නොඅනුමානයි. පන්දුවර 4 ලකුණු 16 කඩුව එකයි. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. ලකුණු 16 කඩලු එකයි.
චමෝද සිල්වා පන්දු 3කදී ලකුණක්ද ශෙහාන් රශ්මික පන්දු 9කදී ලකුණු 4ක්ද ලබා ගනිමින් දෙවනන්ද කණ්ඩායම එක් කඩුල්ලක් දැවී ලකුණු 16යි ආරම්භ වන්නේ පස්වන පන්දු වාරය 3.37ක දලවගේ පමණ අවශ්‍ය තිබුණේ ජයග්‍රහණය සඳහා පන්දු වාර 29 දුල් නමුත් දැන් මේ වෙනුවට පන්දු වාර 4යි ලකුණු 16යි සාමාන්‍ය පන්දු වාරකදී ලකුණු 4යි ඉෂාන් අනුරාධ කැඳවා තිබෙනවා පන්දු යවන්නට තරගේ උණුසුම කෙමෙන් වැඩි වෙද්දී පන්දු වාරයේ ප්‍රථම පන්දුව මෙස්ලෙසින් යවීම සිදු කරා යොමු කිරීම සිදු වුණා. ප්‍රථම ඉනිමේදී පන්දු වාර 9ක් අවවා ලකුණු 57ක් ලබා දී එක කඩුල්ලක් පමණ එවු ලබා ගත්තේ. දකුණත් දඟපන්දු යන ක්‍රීඩකයා ඔෆ් බ්‍රේක් පන්දු යවන ධර්මාශෝක විද්‍යාලය කණ්ඩායම් නායකයා ඇතුළු පිරිස අපිට තිරේ දිස්වද්දී ශෙහාන් ලකුණු 4යි චමෝත් ලකුණු 1යි වමතින් පාදක පන්දු යවන්නේ වමත් පාදක පන්දු යවන්නේ left arm orthodox 53 වෙනි සුනිල සංග්‍රාමය තවත් අවසන් වීමට ඇත්තේ තවත් පුංචි කාල වේලාවක් ඒ අතර වාරයේ ඉල්ලීමක් සිදු කරනවා පාදයේ වදනවා සමගම පිත්තේ වැඩි තිබෙන ආකාරයට විනිසුරුගේ සංඥාවෙන් දක්නට ලැබෙන්නේ. නමුත් මෙවැනි අවස්ථාවකදී අපි දන්නවා මෙන්න පොන්රූපණය පිත්තේ නොවැදුනා නම් බොහෝ විට ඒ ඉල්ලීම සාධාරණයි. නමුත් විනිශ්චයකාරවරයා අපි දුටුවා අතින් පෙන්නනවා පිත්තේ වැදුනා කියා ඒ විදුර ප්‍රසාද්. නමුත් මෙවැනි අවස්ථාවකදී DRS එකට යන්නට පුළුවන්. නමුත් DRS මේ තරගයේදී නැහැ. 53 වන සුනිල සංග්‍රාමයේ කෙමෙන් අපට පෙනී යනවා ක්‍රීඩාංගණයේ පිරි යන ජනකාය මේ පරිශ්‍රයට පැමිණි ඇති ආකාරය වගේමයි හතරේ සීමාවට ළඟා වෙන්න ඔන්න මෙන්න තිබියදී දක්ෂ පන්දු රකින්නන් පන්දුව නවතා ගන්නවා මම පෙර සඳහන් කළ ආකාරයටම ජනතාව අම්බලන්ගොඩ පුරවැසියෝ ක්‍රීඩාවට ආදරය කරන දම්සෝ දෙවුනත විද්‍යාලයන් දෙකට ආදරය කරන බොහෝ දෙනාගෙන් මේ දැන් ක්‍රීඩාංගණෙම පිරි ඉතිරි ගිය ආකාරය අපිට මෙලෙසින් දිස්වන්නේ මේ දේවානන්ද විද්‍යාලීය දිරිගන්වන්නන් ජාතික දජ ඒ සමගම පාසල් දජ අතතිව දිරිගන්වන ආකාරය පන්දු වාර 17යි පන්දු 1යි කිසියම් ආකාරයකින් හතරේ සීමාව ආසන්නයේ බලමු විනිශ්චයකාරවරුන් හතරේ සීමාව ආසන්නයට යනවා තරගයෙන් නරඹන උදවිය මීට වඩා කල්පනාකාරී විය යුතුයි මොකද දේවානන්ද විද්‍යාලීය කණ්ඩායමටයි දැන් තරගය වැඩි වාසි තිබෙන්නේ කණ්ඩායම් නායක සසින්දු ඉල්ලීම් කරනවා විනිසුරුවාගේ මේ පිළිබඳව ඔව් දැන් සියල්ල සමතයකටපත් වී තිබෙන්නේ ක්‍රීඩකයන් ඉතාමත් සංයමයෙන් යුතුව මේ ඉතාමත් හොඳ සංයමයක් අපි දුටුවා මේ ක්‍රීඩකයන් මේ දක්වා විනය ඉතාමත් ඉහළ මට්ටම ලබාගෙන කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් මට ලකුණු දෙනවා නම් 200ක් දෙන්න පුළුවන් ක්‍රීඩකයන්ගේ විනිසුරු තීරණ වලට අවනත වුණා ඒකම කණ්ඩායම් දෙක කිසිම වචනයකට හොමාරු කරගත්තේ නැහැ ක්‍රීඩා පිටියේ තිබිය යුතු ඒ ආචාර ධර්ම පද්ධතිය ඒ ආකාරයෙන්ම රකින්නවා අපේ පාසල් දෙකටම ගෞරවය පුදවද මොකද මම ජාත්‍යන්තර තරග විස්තර විචාරකෙන් ඉද්දිත් ජාතික මට්ටමේ තරග විස්තරයයි පාසල් තරගයේදී ඉතාමත් හොඳ තරගයක් හැටියට මේ තරගය සඳහන් කරන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම පාසල් දෙකේ ක්‍රීඩකයන් ඉතාමත් හොඳයි. ඔව් අනිවාර්යයෙන්ම ඔබ වැනි අත්දැකීම් බහුල මෙවැනි ක්‍රීඩා බොහෝමයක් නියෝජනය කරලා එවැනි තලයක ඉන්න කෙනෙක්ගෙන් ඒ වචන ටිකත් ගුවන් තලයට මුසු වීම දම්සෝ දෙවුනද මේ සහෝදරත්ව පාසල් දෙකටම මහත් අභිමානයක්. අනිවාර්යෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ දෙයයි. මොකද පාසල් මහා තරගයක් කියන්නේ ක්‍රීඩකයෙකුට ලබන දෙන හොඳම අවස්ථාව. ආසන්න අවස්ථාවක්. උඩ බන්දුවකට රැකගෙනීමට අවකාශ නැහැ. අවසන් පන්දුව. පස්වෙනි පන්දුව ආරේ. හරියටම ඉලක්කය ලකුණු 70යි පන්දු වාර 5ක් නිමයි විස්තර විචාරයේ වෙනසක්
කඩුළු එකක් දෙවි. ලංච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But අද නම් I'm in the mood for rice. Yes, අනේ me too. අපි පීට්සා හට් එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Birizza is back and it's better than ever. Save our Birizza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Birizza, now available with the My Box Rice edition. Call 2729 to order. 5 overs, 18 runs on the board, a target of 70 at the moment for Devananda College. The skipper Shehan Rashmika is out there in the middle, 5 of 11. A single taken, that's the correct thing to do. See, there's no hurry at the moment for Devananda College. Obviously, the advantage is with them. And all they have to do is get those singles, get those twos. The runs will come automatically once you hit the caps. So looking for boundaries, yes, it's good if you can look for boundaries, but at the same time, you should concentrate on getting those singles, getting those twos and rotating the strike. Oh, that ball came in very sharp, Manish Rashmika. Although Devananda College lost their best batsman yesterday at just 10 runs, Kanchan de Rivera was about to be a centurion, a legendary mark. They should try to look and get those singles away, as I mentioned earlier. Because Shehan Rashmika, although he's coming in as the number 3 batsman, is not showing any sort of fluency with the bat. I wonder whether he was the number 3 batsman in the previous innings as well. Last ball of this over, we see no rush from the batsmen of Devananda College. They are easing away and scoring those ones to make sure that they do not. 6th over, 19-1. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. A safe strike from Chamo de Silva. See, Devananda College, they bat deep. They have a good strong batting lineup. We saw in the previous innings as well, scoring 300 plus runs with ease. Good partnerships right from the start. So they bat deep, so they will feel pretty comfortable going around
scoring these 98 runs. Oh, that's yeah, it's just as expected. The height is the issue. The umpires just signaled that the height is the case that time. Yeah, well above the knee roll, so it's always going above the stumps. Good decision once again. And that is Chamo De Silva. Chamo scored 16 of 32 deliveries in the previous innings, so he need to capitalize on scoring an innings like that again. On the other end, Ishan Anuradha, who's bowling his second over, good figures, none for 3. Oh, that ball went away for a boundary. That was just casually struck by Chamo De Silva. And a misfield there once again, costing a boundary for Dharmasoka College. See, he got the both hands, but it's just popped out of his hands. "24 runs on the board." Although we don't see that pattern of 4s and 6s repeatedly from the... That's gone! A cross-batted shot once again from Chamo De Silva, trying to go for a big shot, but that's just you may say hit, sort of a dismissal there for Chamo De Silva. Clearly bowlers from Dharmasoka College have upped their game, learning from their mistakes from yesterday, and now they're crushing it. That's just a poor shot selection there from Chamod. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. The second wicket going down for Devananda College in their pursuit of this 98 runs to win this Battle of the Blues, the 53rd edition here at the UC grounds. It's all getting heated up, tensed up. Now this is what happened, playing across the line of the delivery and paying the price. See, that's the importance of playing with the full face of the bat, presenting the full face of the bat and playing it straight, because you're just chasing down a target of 98 runs, and playing with the full face of the bat, playing up front is really, really important, because see, that is Irusha Akash. Yes, you can go for cross-batted shots, but you need to have that confidence, and we didn't see that sort of confidence from Chamo De Silva. Alright, so Ishan Anuradha finally getting his wicket. He bowled well so far for his 2 overs, one for 7. Bowling wide outside the off stump, Ishan Anuradha.
They got protection in the offside. Long off in position. Covers inside the 30-yard circle. Extra covers as well. Point inside the 30-yard circle. So he cannot bowl anything short outside the off stump. And that's up in there. Has it gone all the way? I think it's saved. I think that was a brilliant save. It'll be interesting to see a good replay. I beg your pardon. Right, so this is what happened. The shot going well up in the air, and he caught it. Oh, the sub-fielder, the fielder should have supported him. He took the catch, but he realized that he was going towards the boundary line, so he just threw the ball, but he couldn't find his other fielder. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු තුනේ බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල් පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව See, he took the catch, but see, that fielder should have supported him much more. And that shows us what happens when the team members lack harmony and cooperation, and that's very important in sports, not only in cricket, in any game that's played by a team. The lack of harmony can lead to serious consequences. Yeah, definitely. Having a good communication, having a good understanding with each other is really important for a team sport like cricket. Well, the bowler's thinking that it hit the gloves, and that was a chance. It's punched on the ground. Good work from the fielder. Stopped a certain boundary there. And it's just a single. Good tidy overs this from Manisha. Yeah, that's the way to go. Hitting it down the ground
and getting the single. That's the end of the over. 3 runs coming off from that over from Manish. It's 28 for the loss of 2 wickets. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොට්ට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225903. Despite a few hiccups, the impressive performance from the Piyusers are certainly giving hope to the Dharmasoka College cricket fans, because the encouragement is ever increasing and morale is at an all-time high by the looks of things. Shan Rashmika, the skipper of Devananda College, trying to be a bit more responsible. That is what is required out of him, to play the anchor role for his team. He was unfortunately dismissed without facing a delivery last innings, run out, but asking the question, and it's gone. That's the 3rd wicket, and Dharmasoka College, well, scores their 3rd wicket. They're not out of this game yet. They're back in this game. That bottom, or rather the back foot, going up in the air, and that's clean out. That's good decision from the umpire. So the skipper goes cheaply. And now it's 3 down. He goes for 8 of 19 deliveries. And Dharmasoka College, well, clearly they are back in this game. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සි සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. As Dharmasoka College increasingly secures their ground in the game yet again, the Devananda College batsmen are under pressure from fans to deliver their best and bring glory to their school. Yeah, that's an easy decision. Kavisha Kalpana scored a half century in the first innings. Brilliant with the bat. He's got a responsibility to do. Left-hand batsman, 18 years of age.
2 for 9 for Ishan Anuradha in 2.3 overs. Good figures. Dharmasoka College should focus on Ishan Anuradha at the moment because he's picking up those wickets really well. That's up in there. And it's taken. Kavish Kalpana just trying to go for a big shot, which I clearly don't understand why. But he tried to go for a big shot, but goes high up in there and an easy catch for the wicketkeeper. That's the second wicket Dharmasoka College scored in a time span less than 5 minutes. Yeah, Dharmasoka College clearly making inroads. Kavish Kalpana gone for a duck. And it's all happening out there in the middle. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් seriously. But අද නම් I'm in the mood for rice. Yes, Sunny, me too. අපි Pizza Hut එකට යන්න. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට Pizza Hut එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. Here's the Dharmasoka College flag flying high at the moment. So far what we have seen is Dharmasoka College batsmen, bowlers learning from their mistakes in the previous day, but Devananda College batsmen expecting them to make the same mistakes they did yesterday, and that hasn't paid up for them. Vihaga Malet, right-hand batsman, 16 years of age. Now this was the last delivery. A wide outside the off stump. Should have just nudged it down for a single towards the offside, or maybe he could, if he wanted to go for a big shot, he could have just punched it over the head of the cover fielders for a boundary easily, but he chose the other way around and he paid the price. Right, so last ball of this over, 2 wickets in the over so far, and Vihaga Malet is on strike. That's the end of the over. 9 overs done. It's 29 for the loss of 4 wickets. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම. That was done, 29 runs on the board. It's all getting tensed up out in the middle. And now the tables have turned for Devananda College and they are forced to take decisive action and cater to the way the bowlers are targeting them. Yeah, it's
it's getting a bit more tricky out there in the middle, especially with the introduction of the spinners from the Dharmasoka College skipper. Oh, a good delivery once again from Manisha. There we go, that's us, the Batsman.com production team. That's high up in there once again, but this time it's gone all the way for 6. Irusha Akash finally making a good contact. They need few more of those to get back into this game, but that one will definitely give some confidence for Irusha and for Devananda College. Lots of good spirit between the two teams. We've seen right from yesterday as well. They're speaking with each other, they're congratulating each other whenever a batsman get past a half century. Both the teams will come in and congratulate him, so that's good. The good spirit's coming into play. That's what cricket is all about. It's a gentleman's game. It's all about the spirit. Win or lose, you have to bear it up, and you have to always congratulate, you have to always compliment each other as cricketers. Last ball of the over. Down the leg side, an opportunity wasted there for Irusha Akash. 10 overs done, it's 35 for the loss of 4 wickets. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. ලකුණු 35යි කඩලු 4යි පන්දු අර 10ක් නෙමෙයි 3.5ක දල වේගය රඳවගෙන ක්‍රීඩා කරන්නේ අවශ්‍ය ඉලක්කය 3.3.7යි පන්දු 11කදී සුරු ආකාශ ලකුණු 10ක් ලබා ගනිදී විහඟ මලේ පන්දු එකකදී කිසිදු ලකුණක් ලබා දේවානන්ද කණ්ඩායම වෙනුවෙන් ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. ප්‍රවීණ ඔබට ටිකක් සන්තෝෂ ඇති කඩලු 4ක් දෙවි ගොස් තිබෙන නිසා කණ්ඩායම අනිවාර්යෙන්ම ධර්මාශෝක විද්‍යාලයට ආදරය කරන වෙනුවෙන් කෑ ගහන ඔල්වර සන්නගෙන අයත් එක මාත් සතුටු වුණා. ඉක්මන් ලකුණකට එනවා දුවදෙමට අස්සන්නයි. ඇයි මේ කලබලේ? ඇයි මේ කලබලේ? ඕනතරම් ලෝකේ වෙලාව තිබුණ පන්දුව අතට අරගෙන කඩුල්ල බිඳහෙලන්නට පන්දුව ඉෂාන් කලබල වුණා. නියත වශයෙන්ම පස්වෙනි කඩුල්ල දබා ගන්නට තිබුණ අවස්ථාව අනිවාර්යයෙන්ම මගහැර ගන්නවා. පන්දුව කලබලයක් නැතුව රැකගත්තා නම් දුවගෙන ඇවිල්ලා කඩුල්ල බිඳහෙලන්නට තිබුණා. වාසනාවන්තයි අවස්ථාවේදී නැවතත් ඒ දර්ශනය වෙනවා අපිට. අස්තාව අවාසනාවන්ත ලෙස මග හැරවා ගන්නවා. පන්දුව හරියට රැක ගන්නට සමත් වෙන්නේ නැහැ. කෙසේ වෙතත් සේන ක්‍රීඩාව කියන්නේ මේක. පන්දුවපු ක්‍රීඩකයා එතන නෙමෙයි ඉන්න තිබුණේ. කඩුල්ල පිටුපස්සේ. ඔහු කඩුල්ලෙන් ඉස්සරහට ගියා. නමුත් හරියකාර පන්දුව රැකගත්තේ නැහැ. මේ තමයි ක්‍රිකට් ක්‍රීඩාව හැටි මෙහෙමයි. අනවශ්‍ය කලබල ගානේ තප්පරේනුත් කොටසක් තුල සියලු තීරණ සියලු ක්‍රියාවන් කරන්න සිදුවේදී. එවැනි දේවල් සාමාන්‍යයි. නමුත් හැබැයි ක්‍රීඩාවේ ජයග්‍රහණයට එවැනි දේවල් අත්‍යවශ්‍යයි. වාසනාවන්තයි විහංග මලිත් ඒ අවස්ථාවේදී දැන් ඉරුෂ් ආකාශ් ඔන්රයි පහරකින් ලකුණක් ලබා ගන්නවා. අවදානම් ලකුණක් ලබා ගත්තේ මීට පෙර 36 වෙනි ලකුණ. දැන් 37යි.
ඇතම ඔබ කිව්ව ආකාරයෙන් මේ ෂණික තීරණ මෙන්න පොන්රෝපණය ෂණික තීරණ ලබාගෙන මේ කළුරගන නායකයා පන්දු රැගෙන තමත් හොඳින් බාර දෙනවා. මේ පන්දු යව් ක්‍රීඩකයා හිටියේ ස්ථානයේ වැරදි. ඔහු කඩුල්ලේ ඉස්සරහට ගියා. අස්සෙට යනම් අනිවාර්යයෙන්ම කලබලයක් නැතුව කඩුල්ලේ බේල් සිවත් කරන දෙවට. ඔබ කිව්ව ආකාරයෙන් මේ තප්පරයෙන් පංගුවකින් තීරණයක් ගත යුතුයි. තීරණය පමණක් නෙවෙයි ක්‍රියාවටත් නැගිය යුතුයි. මේක තමයි ක්‍රීඩාවේ චමත්කාරය නේද තිබෙන්නේ. ඉතින් මේක තමයි හොඳ ක්‍රීඩකයෝ හොඳ පුරවැසියන් බිහි කරන්න කණ්ඩායම් හැංගීම හොඳ යාළුවෝ ඇති කරන්න. ඒක මේ ක්‍රීඩාව ඉවහල් වෙන විශේෂයෙන්ම. පායන පැත්තෙන් පන්දුව ලකුණක් ලබා ගන්න අවකාශ නැහැ. පස්වෙනි කඩුවල දවා ගත්තා නම් අනිවාර්යයෙන්ම ජයග්‍රහණ ධර්මාශෝකයට තවත් පියවර කීපයක් ඉදිරියට යනවා. ඉෂාන් අනුරාධ කඩුළු 3ක් දවාගෙන සිටින ක්‍රීඩකයා මේ දක්වා ඔහුගේ සුළු වැරදීමකින් පස්වෙනි කඩුල්ල ආරක්ෂා වෙනවා දේවානන්ද විද්‍යාලය. දේවානන්ද විද්‍යාලයේ ඒ අවස්ථාවේදී ඔහු ඊටම ඥානාන්විතව දෙන්නම එක පැත්තේ ඉන්නේ නැතුව කඩුල්ල වෙත දිව යාමත් ඊටමත් වැදගත්. දේවානන්ද පිටිකරුවන් ඥානාන්විතව ඒ කාර්යය ඉෂ්ට කරා. ඒ වගේම ධර්මාශෝක කණ්ඩායමට හැකි වෙනවා දේවානන්ද විද්‍යාලයේ ලකුණු ලබා ගැනීමේ වේගය 3.4කට සීමා කරන දැනට කලසන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ. ඒ අතර වාරේ ක්‍රීඩාංගණයේ රිද්මයද උණුසුම් වෙනවා තරගයේ රිද්මය. හරි අමාරුවෙන් තමයි මේ විස්තර විචාරය ගෙනෙන්නේ. සාමාන්‍ය ජාත්‍යන්තර මට්ටමේ තරගවලදී අපි ඉන්න කලාපයට කිසිම ශබ්දයක් බද්දයක් ඇහෙන්නේ නැහැ. වෙනම මයික්‍රෝෆෝනයක් තමයි එළිය දාලා දෙන්නේ. පසුගිය වසරේ අත්දැකීම වගේම. නමුත් මේ වසරේ අපිටත් මොහුන් එක්කම මේ කටයුත්තට සම්බන්ධ වෙන්න සිදු වෙනවා. එක්තරා විදිහක වෙනස් අත්දැකීමක්. අනිවාර්යයෙන්. අනේ එලින්ම ලොෆ්ටඩ් ස්ට්‍රේට් රයිට් පාර ලකුණු 6යි. කෙලින්ම දර්ශන තිරේ ඉරුෂ ආකාශ ක්‍රියාත්මකයි. ඉරුෂ ආකාශ ලකුණු 17යි. මුල් ලකුණු සංඛ්‍යාව 44යි පන්දුවර 11ක් නිමයි. ඒ අනුව කඩලු 4ක් දැවී ලකුණු 44ක් ලබාගෙනදී දේවානන්ද කණ්ඩායම ආරම්භ වූයේ 12 වන පන්දු වාරයයි. තවත් ලකුණු 54යි ජයග්‍රහණය සඳහා අවශ්‍ය වන්නේ. ඒ සඳහා කඩලු 6ක් අතතව තිබෙනවා. විශේෂයෙන්ම විහංග මලිත් ලකුණු 2ක් ඉරුෂ ආකාශ් ලකුණු 17ක්. ඒ අනුව දේවානන්ද කණ්ඩායමේ ලකුණු ලබා ගැනීමේ වේගය 4ක් ලෙස සටිනුහන් වෙනදා. කෙසේ වෙතත් කඩලු 4ක් දැවී ලකුණු 44යි දේවානන්ද කණ්ඩායම. තාමත් තියුණු තරගයක්. තරගයේ උණුසුමද ක්‍රමයෙන් වැඩි වෙද්දී අපි දකිනවා පන්දු ඇදී යනවා. නමුත් දක්ෂ වෙනවා ධර්මාශෝක කණ්ඩායමේ පන්දු රකින්න පන්දුව කෙසේ හෝ නවතා ගන්න හතර සීමාවට ඉක්මවා යාමට නොදී කණ්ඩායම් නායක සසිදු මාර්ෂාන් එලෙසින් පන්දුව වළක්වා ගන්නේ. අපි විශේෂයෙන්ම මේ තරගය එහාට මෙහාට දෝලණය වන තරගයක් බවට පත් වී තිබෙනවා. අර මීට පෙර දුවදී දෙවයාම ලබා ගත්තා නම් අනිවාර්යයෙන්ම තත්ත්වය මීට වඩා වෙනස්. තවත් පීඩනය වැඩි වෙනවා. අතිශය තීරණාත්මක වන්නද තිබුණා. පීඩනය වැඩි වෙනවා දේවානන්ද පිටකන්. දැන් නමුත් දැන් ඔවුන් කළ යුත්තේ කෙසේ හෝ හොඳ සම්බන්ධතාවයක් ගොඩනගලා 98 සීමාව ළඟට යන්න. ධර්මාශෝක කළ යුත්තේ කඩුල්ලක් දෙකක් ලබාගෙන ජයග්‍රහණී මාවතර තවත් පෙර කළ වැරද්ද කලබල නොවි තාමත්ම තීක්ෂණ නුවණින් ක්‍රමවත්ව ක්‍රියාකාරී වෙමින් ක්‍රීඩා කළොත් ධර්මාශෝක කණ්ඩායමට මීට වඩා පීඩනයක් ලබා දෙන්න හැකි වෙයි නේද? අනිවාර්යයෙන් මෙවැනි අවස්ථාවකදී තත්ත්ව සිටුේෂන් හැන්ඩ්ලින් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. තත්ත්ව කළමනාකරණය. හරියටම හරි. තත්ත්වය පාලනය කර ගැනීම, කළමනාකරණය කර ගැනීම ඉතාමත් වැදගත්. මෙවර ඔෆ් රයි පහර
long off දෙසින් එක ලකුණක් 47 වන ලකුණයි සටහන් වන්නේ. දෙවනන්ත කණ්ඩායමට මීට පෙර පහසු ජයග්‍රහණයක් තිබුණාද මන්දෝ? ඒ අතර වාරයේ මෙම පන්දු වාරයේ ලකුණු 1-1-1ක් ලෙස සනිටුහන් වෙනවා. මිලකට තිබෙන 4 වෙනි පන්දුව 12 වන පන්දු වාරයේ මෙවන විට ඉරුෂ සහ විහගගේ පාර්ට්නර්ෂිප් එක අපි කියන්නේ සම්බන්ධතාවයේ ලකුණු 18ක බවට පවත්වනවා. දෙවනන්ද කණ්ඩායමේ ලකුණු ලබා ගැනීමේ වේගය 4.09ක් ලෙස සනිටුහන් වෙද්දී පන්දු යොමු කළා. ඕනම දෙයකට ඉල්ලීම් කරනවා. පන්දු වැදුණු වැලිමිට ප්‍රදේශයේ. හොඳයි. මේ පීඩනයත් එක්ක උන් කෙසේ හෝ තරගේ ජය තහවුරු කරගන්න උත්සාහ දරන ආකාරයක් නේද අපිට පේන්නේ. පළවෙනි කඩුල්ල 15 දී දෙවැන්න 24 දී තුන්වැන්න 29 දී හතරවැන්නත් 29 දී එතෙන් සිට අකණ්ඩ සම්බන්ධතාවයක් දැන් වේගවත් ඩ්‍රයි පහරක් ඔන් ඩ්‍රයි පහර ලොං ඔන් ක්‍රීඩකයා වේගය අඩාල කරගත්ත එක ලකුණයි දැන් 48යි පන්දු අවසන් පන්දුව සූදානම් තවත් හරියටම ලකුණු 50යි අවශ්‍ය වන්නේ ජයග්‍රහණය සඳහා. ඒ දේවානන්ද විද්‍යාලයට කඩුළු 6ක් අවශ්‍යයි. ධර්මාශෝක විද්‍යාලයට තවත් ලකුණු 46ක් තුලදී. එලින්මයි මෙවර පන්දුව එළවන්නේ උඩ පන්දුවක් කැඩිය රැකන්නවා සමගම ඒ පස්වන කඩුල්ල. මලිත් මෙන්ඩිස් රමේෂ් මෙන්ඩිස් කෙසේ හොයුරා තමයි එලෙසින් පන්දුව ලබා ගනිමින් පස්වන කඩුල්ල දේවානන්ද විද්‍යාලයට අහිමි කරන්නේ. තමත් දක්ෂ පන්දු රැකීමක්. ඉහළින් පන්දුව හොඳ ස්වීප කව දෙසින් උඩ පන්දුව රැක ගන්නවා. මේ මොහොතේදී ජයග්‍රහණයත් වූ ක්‍රීඩාංගණයේ සිටම අනුමත කරන්න බෑ. මොකද අපි ඒක අනුමත කරන්නේ මේ විහංග මලිත් ලකුණු 4කට දෙවි යනවා. පන්දුව රැකගත්තා නම් තමන්ගේ කණ්ඩායම දෙසට පැමිණීම තමයි කළ යුත්තේ. ඒ පන්දුව රැක්ගත් ක්‍රීඩකයා නමුත් ප්‍රේක්ෂකයන් දෙස බැලීම නොකළ යුතුයි. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පින ගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091225953. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation.
හොඳයි තරගයේ මදකට නතර වී තිබෙන්නේ මලින්ද මෙන්ඩිස් උඩපන්දුව රැකගත්තට පස්සේ ඒ දැක්වූ ප්‍රතිචාරය එතරම් හොඳ දෙයක් නෙමෙයි. ක්‍රීඩාවේ ගෞරවයට එවන ආචාර ධර්ම පද්ධතිය තරම් හොඳ දෙයක් නෙවෙයි. මේ දෙවිගේ ආකාරය උඩපන්දුව රැකගත්තා. ඊට පස්සේ මෙන්න මේ ක්‍රියාව අනුමත කරන්න බෑ. ඔහු කළේ උදවදමනේ ප්‍රේක්ෂකාගාරයට අතපය දික් කරන එක නෙමෙයි. ඔහු කරන්න තිබුණේ තම කණ්ඩායම දෙසට පැමිණීම. කලබලයක් වෙන්න අවශ්‍ය නැහැ. මොකද කණ්ඩායම ජයග්‍රාහී මාවතට ළඟා වෙමින් තිබෙන්නේ. ඉතින් අනවශ්‍ය ප්‍රශ්නයක් ඇති වෙනවා ක්‍රීඩකයන්ගේ හැසිරීම නිසා. අපි පුණා කියන්නේ ගෞරවය ආරක්ෂා වෙන පරිදි මහත්වරුන්ගේ ක්‍රීඩාවේ විනය අනිවාර්යයි. අනිවාර්යයි. කවන්නේ මේ තරුණ ක්‍රීඩකින්ට මේ හොඳ පාඩම් තරුණ ජවය සහ දේවල් එක කලහකාරී හැඟීම් උද්දීපනය වෙන වැඩි නේද? ඒ නොකළ යුතුයි. අපි නමුත් අනුමත කරන්න බෑ. ඒවා අපි කවුරු සමාව දිය යුතු දේවල්. බලමු දැන් මේ අනවශ්‍ය කලබලයක් නිසා තරගය මදකට නතර වී තිබෙන්නේ. මේ ප්‍රශ්නය ඇත්තෙම මේකෙන් වෙන්නේ ආලෝක තත්ත්වය අයහපත් වුණොත් මිනිසුරුවන් තීරණය කරොත් තරගය දැන් හිරු එළිය පතිත වෙන ආකාරයක් නැහැ. ඉතින් කෙමෙන් පන්දුවාර 29ක් අද දිනේ ඒවිය යුතු තිබුණා. ඉතින් මේ අනවශ්‍ය කලබලයක් ඇති වුණේ පොඩි සුළු ක්‍රියාවකින්. මලින්ද මෙන්ඩිස් ඉගෙන ගන්න ඕන පාඩමක් මම හිතන්නේ. අයියා නම් මේක අනුමත කරන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ජාතික තලයේ නියෝජනය කරන ක්‍රීඩකෙක්, ඌ අත්දැකීම් පරිපූර්ණ ක්‍රීඩකෙක්. දැන් මේ දේවානන්ද ප්‍රේක්ෂකයන් ඉතාමත් සංයමයෙන් කටයුතු කරා. ධර්මාශෝක ප්‍රේක්ෂකයන් ඉතාමත් හොඳින් කටයුතු කරා. දැන් තරගයට මේ සිද්ධිය නිසා සෑහෙන වේලාවක් බාධා වුණා. ඉතින් අපි ඇත්තෙන්ම කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් කල්පනා කරගද ලසිදු ලක්ෂාන් තාමත් කණ්ඩායම් දෙකටම ජයග්‍රහණය තියෙනවා. තාමත් තියෙනවා දෝලනාත්මක තරගයක්. ඒ අතර වාරයේ මෙවන් දෙයක් නිසා තරගය නතර කරන්නට අඩාල වෙන්නට වීම කනගාටුදායක කාරණයක්. තවත් ලකුණු 50 අවශ්‍ය වන්නේ හරියටම ඉනිමෙන් අඩක් දැවි ගොස් තිබෙන්නේ. ඒ කියන්නේ කඩලු 5ක් පමණයි ධර්මාශෝකට අවශ්‍ය. ජයග්‍රහණය සඳහා ලකුණු 48ක් පමණයි ලකුණු 50ක් පමණයි දේවානන්දයට අවශ්‍ය. හොඳයි. ඇත්තටම සේන මේ සහෝදරත්වයේ පාසල් මේ සහෝදරත්වයේ තරගයේ ජයග්‍රහණයට එහා ගොස් මේ ජයග්‍රහණය අතහැර ගොස් මේ සහෝදරත්වය අප රැක ගන්න ඕනේ පුරා වසර ගණනාවක්. 53 වන සුනිල සංග්‍රාමයේ අවසන් විය යුතු නැහැ. මේ සහෝදරත්වයේ මේ සුහදත්වය চিරාත් කාලයක් මේ පාසල් දෙක අතරම අද මෙන්ම හෙටත් පැවතිය යුතුමයි. අනාගතයේ දිගටම පැවතිය යුතුයි. ඉතින් තරඟ කොමිෂනර් කෙනෙක් ඉන්නවා. තරඟය නරඹමින් ඉන්නවා තරඟ කොමිෂනර් කෙනෙක්. අපි දන්නවා ඔහු පාසල් ක්‍රිකට් සංගමය නියෝජනය කරන්නේ ප්‍රියංකර නන්දසේන ගුරුතුමා ඉන්නවා ඉහළමාලේ. ඔහු මේ සියලුම සිදුවීම් වාර්තාවක් ලබා දිය යුතුයි අධ්‍යාපන දෙපාර්තමේන්තුවටත් පාසල් ක්‍රිකට් සංගමයටත්. ලසිදු ලක්ෂාන් නවපිතිකරුවා ක්‍රීඩාවට අවතීර්ණ වුණේ. ඉතින් ප්‍රියංකර නන්දසේන මහත්මයා ක්‍රීඩා තරගයේ මේ අවසන් පැය කිසිම ප්‍රශ්නයක් නැතුව ගිය තරගය. ඉතින් අපි හිතනවා මේ මෙතනින් නිමා වෙලා තරගය සුහුඳව නිමාව කරන්නට හැම දෙනාගේම සහයෝගය ලැබෙයි කියලා. හොඳයි. ලකුණු 48යි කඩලු 5යි. සෙනිත හලඹගේ නැසී ගිය ප්‍රේමසිරි හලඹගේ මහතාණන්ගේ පුත්‍රරත්නය. බාල පුත්‍රරත්නය. නැවතත් පන්දු යොමු වෙමින් තරගය ආරම්භ වෙනවා. සෙනිත මුල්ම පන්දුවාරයේ මේ ආරම්භ කරන්න දෙවන ඉනිමේ. ඔහු යවන මුල්ම පන්දුවාරය. ඔහුගේ සුනිල සංග්‍රාමයේ ප්‍රථම අත්දැකීම වුවත් ඔහු පළපුරුදු දක්ෂ ක්‍රීඩකයෙක් විදිහට මේ දෙදින පුරාම ක්‍රීඩා කර අපි දැක්කා. 42යි 43යි ඔහුගේ ලකුණු ලබාගෙන පළවෙනි ඉනිමේ 42යි දෙවන ඉනිමේ 43යි. පුනරාවර්තනයක් වගේ. අනිවාර්යයෙන්. ලෙෆ්ට් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර මිඩ් ඔෆ් ක්‍රීඩකයා පන්දුව රැගෙන බාර දෙද්දී ලකුණක් එකතු වුණා. 49යි. දැන් හරියටම ජයග්‍රහණය කරන අවශ්‍ය ලකුණු ප්‍රමාණය අඩක් එකතු වී තිබෙන්නේ කණ්ඩායමට. තවත් ලකුණු 49 අවශ්‍යයි. තරගයේ උණුසුමත් කෙමෙන් වැඩි වෙනවා. ඒ වගේමයි
මේ අම්බලන්ගොඩ පුරවරේ දම්සෝවට දෙව්නද විද්‍යාලයට දෙකටම ආදරය කරන ජනතාවගෙන් මේ ක්‍රීඩාංගණෙම පිරී ඉතිරී ගිය ආකාරය අපිට පෙනී යද්දී නැවතත් දැర్శණය වූයේ අවසාන පන්දුව. අනිවාර්යයෙන්ම අපි විශේෂයෙන්ම අපි පූර්ණ ගෞරවය පුද කරන සියලුම ප්‍රේක්ෂකයින්ට මේ වහලවල් මත පවා තරගය නරඹමින් මේ වින්දින ප්‍රේක්ෂකයින් ඉතාම සන්නමකින් යුක්තව මේ දෙදින පුරාම ඔවුන්ගේ කාර්ය ඉෂ්ට කරා මේ ගෘහස්ත ක්‍රීඩාකාරය ශ්‍රී ලංකා ක්‍රීඩාංගණයට ලබා දුන්න අම්බලන්ගොඩට. සෙන ඇත්තටම ක්‍රීඩාවට ක්‍රිකට් ක්‍රීඩාවට විශේෂයෙන්ම ආදරේ ජනතාවගේ ආදරේ දිනාගත් ජනතාවගේ ආදරේ පුරවගත්ත ක්‍රීඩාවක්. ඒ නිසාමයි මේ ලෙසින් ජනකායක් පිරී ඉතිරී යන තරම් ජනතාව මේ වගේ ක්‍රිකට් ක්‍රීඩාව නරඹීමට එන්නේ. ඒ අතරේ පන්දු යොමු වනවා. මේ වන විට පන්දු 18කදී ලකුණු 20ක් ලබා ගන්නවා දේවානන්ද කණ්ඩායම වෙනුවෙන් ඉරුෂා ආකාශ්. ඒ වගේමයි පන්දු 1කදී කිසිදු ලකුණක් ලබා ගන්නේ නැහැ ලසින්දු ලක්ෂාන්. කෙසේ වෙතත් කඩුළු 5ක් දැවි ලකුණු 49යි දේවානන්ද කණ්ඩායමට. අම්බලන්ගොඩ රියෝ ක්‍රීඩා සමාජයත් සිංහ ක්‍රීඩා සමාජයත් නිල වශයෙන් මේ ක්‍රීඩා පිටිය පාවිච්චි කරනවා ප්‍රීමියර් කුසලාන තරඟවලට සහභාගී වුණු කණ්ඩායම් දෙකක්. ජාතික මට්ටමට ක්‍රීඩකයන් රසක් බිහි කරපු ක්‍රීඩා සමාජ දෙකක් අම්බලන්ගොඩ රියෝ අම්බලන්ගොඩ සිංහ. මෙවර ඉහළින් මේ පන්දු එල්ලවන්නේ උඩ පන්දුවක් රැක ගන්නවා. 6 වෙනි කඩුල්ල දෙවි යනවා ලසින්දු ලක්ෂාන්. කිසිම ලකුණක් ලබා ගැනීමට පෙර ආතුව ලොං ඔෆ් කලාපේ උඩ පන්දුවක් ලබා ගන්නවා ලසින්දු. ඒ අවස්ථාවේදී ලොකු පහරකට ගියේ නමුත් ඔහු හරියට පන්දු වෙන මාවත තෝරා බේරා ගත්තේ නැහැ. හොඳ උඩ පන්දු රැකගැනීමක් කියන්නට පුළුවන්. හොඳ පන්දු රැකීමක් ඔහු සිදු කරන්නේ අනුව ධර්මාශෝක විද්‍යාලයට ජයග්‍රහණයේ යම් බලාපොරොත්තුවක් එකතු කරන ක්‍රීඩකයෙක්. මේ අර මුලින්ම ඒ මෙන්ඩිස්ම තමයි මෙවරත් පන්දු රැකගත්තේ. මෙවර ඔහු ඉන්නේ ධර්මාශෝක විද්‍යාලයේ දීර්ඝන්නන් ඉන්න අන්තයේ. ඒ අනුව ඔහු දෙවියනෝ ලකුණු ලබන්න පෙර ආතුව. Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobiter, the connection. ප්‍රේක්ෂකයන් බව උද්දාමයට පත් වී තිබෙන කණ්ඩායම් දෙකෙන් මොන කණ්ඩායම ජයග්‍රහණය කරද තාමත් කියන්නට බෑ. දෝලනාත්මක තරගයක්. ඉතාමත් දෝලනාත්මකයි. නියම ඉතාමත් හොඳ තියුණු තරගයක නිමාව දකින්න ලැබෙන ආකාරයක්. මේ ඉතාමත් හොඳ මලින්ද උඩ පන්දුව රැකගත්තේ මලින්ද මෙන්ඩෙස්. දැන් පන්දු රකින්නේ මේ අන්තේ. හොඳයි නව පිතිකරුවා ක්‍රීඩා පිට අවතීන ඕනේ. පාසල් වර්ණ සහිත කැප් තොප්පියක් පැළඳගෙන ආකාශ් නොදවී ලකුණු 20ක් ලබාගෙන කළ යුත්තේ ආකාශ්ට සහයෝගය ලබා දීමයි. ඔහු ලකුණු අතර සිටිනවා පන්දු 18ක් දොලදී 6 පහරවල් දෙකක් එල්ල කරමින්. ඒ අතර වාරේ තිරේ දිස්සුවා ධර්මාශෝක කණ්ඩායම
එවුන්ගේ සහයෝගය රැගෙන යමින් ඒ අතර වාරයේ තිර දිසන රනුෂ ඩිසිල්වා වමත් පිතිකරුවෙක් එන්නේ ක්‍රීඩාංගණයට දේවානන්ද කණ්ඩායම නියෝජනය කරමින් ඒ අතර වාරයේ මතක් කර යුතුයි සේන මතක් වෙන්නේ පසුගිය වසරේ තරඟේ 52 වන සුනිල් සංග්‍රාමයේ පිට කඩුළු දැවි ගියා. එවැනිම අත්දැකීමක් මෙවර දම්සොව පෙරලිකාරයා ක්‍රීඩා විලාශයකින් අපට පෙනී යනවා. මතක් වෙන්නෙම පසුගිය වසරේ තරඟෙම. ලකුණු 98යි ඉලක්කය. දැන් ඉනිමෙන් හරි අඩක් අවශ්‍ය කරන ලකුණු ඉලක්කයෙන් හරි අඩක් නිමයි. ජයග්‍රහණය සඳහා ලකුණු 49ක් ලබා ගත යුතුයි. මේ දේවානන්ද විද්‍යාලීය දිරිගන්වන්නන් ප්‍රේක්ෂකයින් තම කණ්ඩායම වෙනුවෙන් ඉතාමත් සංයමයෙන් යුතුව තරඟය නරඹනවා. අපි විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කණ්ඩායම් දෙකේම දිරිගන්වන්නන් ඉතාමත් හොඳින් තරඟය නරඹනවා. 49යි කඩුළු 6යි සෙනිත කඩුළු 1යි ලකුණු 1යි පන්දු 4යි. ඕකේ මුල්ම පන්දු වාරේ 4 වෙනි පන්දුවෙන් කඩුල්ල දවා ගත්තේ. මෙම පන්දුවාරයේ අවසන් පන්දුව යොමු වනවා. අවසන් පන්දු දෙක යොමු වුණා. පන්දු රකින්න උත්සාහ කරනවා. කෙසේ හෝ දේවානන්ද ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කරමින් ජයග්‍රහණය දේවානන්ද කණ්ඩායමට ලබා ගැනීමට නොහැකි කිරීමට කෙසේ වෙතත් තරඟයේ උණුසුම් දේවානන්ද කණ්ඩායමත් උණුසුම් වෙමින් පරිමේන් ලකුණු ලබා ගැනීමට සහ කරන ආකාරය තමයි අපට දක්නට ලැබෙන්නේ. කෙසේ වෙතත් ලකුණු ලබා ගැනීමේ වේගය 3.9ක් ලෙසයි සනිටුහන් වන්නේ. අවශ්‍ය කරන ඉලක්කය 3.37 දිනු නමුත් ආලෝක තත්ත්වය තාමත් හොඳයි. අවසන් පන්දුව ලකුණු 50යි කඩලු 6යි. පන්දුවාරේ නිමාව. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. නව පන්දුවාරය ආරම්භ වෙනවා. උඩමොන්ද රැගත්තේ මලින්ද මෙන්ඩිස් නෙමේ මනිෂ රශ්මික ක්‍රීඩකයා. හැලඹගේගේ මුල්ම කඩුල්ල මේ දෙවන ඉනිමේ. දැන් රනුෂ ලකුණු 1යි. ඔහු කළ යුත්තේ ඉරුෂ ආකාශ්ට සහයෝගය ලබා දීම. ඒ අතර වාරේ පන්දුව රැකගත් ක්‍රීඩකයා තමයි දැන් මේ පන්දු වාරය ආරම්භ කරමින් පන්දු යැවීම සිදු කරන්නේ, පන්දු යොමු කිරීම සිදු කරන්නේ. කෙසේ වෙතත් කඩුළු 6ක් දැවි දේවානන්ද කණ්ඩායම ලකුණු 50ක් ලබාගෙන තිබෙනවා මේ වෙන විට. ඉරුෂ ආකාශ් පන්දු 19කදී ලකුණු 20ක් ලබාගෙනදී රනුෂ ඩිසිල්වා පන්දු 2කදී ලකුණක් ලබා ගැනීමට සමත් වෙනවා. මනිෂ රශ්මික පන්දු 6 පන්දු 2යි ලකුණු 20යි කඩලු 2යි. තවත් ලකුණක් 51 වෙනි ලකුණ 4 සීමාවට යයිද නොයයිද? හොඳ රැක ගැනීමක්. කණ්ඩායම් සහයෝගයෙන් කෙසේ හෝ පන්දුව නවතා දැමීමට අඩාල කිරීමට ඔවුන් දරන උත්සාහය අතිශයම චමත්කාරයි. අගය කළ යුතුයේ ක්‍රීඩාශීලී යෞවනයට. පූර්ණ කැපවීම මේ තමයි වැදගත් වන්නේ. නැවතත් අපිට දර්ශනය වෙනවා එකා පිට එකා හෝ නගමින් හෝ කෙසේ හෝ පන්දුව නතර කරනවා. ලකුණු 4ක් ලබා ගැනීම කෙසේ හෝ නවත්වන ක්‍රීඩක උද්‍යෝගය අපි අගය කළ යුතුමයි. අනිවාර්යයෙන්ම ලකුණු 2ක් කපා හැරියා. ලකුණු 2ක් ඉතුරු කරගත්තා. 52යි කඩලු 6යි. මේ මොහොතේ අවශ්‍ය ක්‍රීඩා විලාසයමයමයි. නැවතත් පන්දුව යොමු වනවා. හොඳ දඟ ආරක්ෂාකාරී පියවරක්. පන්දුව කඩුලට එල්ල ගන්න උත්සාහ කරත් අවසන් මොහොතේ තීරණය වෙනස් කරනවා. ඉරුෂ ආකාශ් දැන් සිටින්නේ පන්දු යවනාන්තේ. ඔහු වැඩිපුර පන්දුවර පහර දීමේ වාරය ලබා ගත යුතුයි. රනුෂ ඩිසිල්වා වැඩිපුර වේලාවක් පන්දුවර පහර දීමේ වාරය ලබා දිය යුතුයි. ඒ ධර්මාශෝක පන්දු යවන්නන්. මේ මොහොතේ කඩුළු ආරක්ෂා කර ගැනීමත් වැදගත් අත්‍යවටම. කෙසේ හෝ කඩුලේ රැඳෙමින් ක්‍රීඩා කිරීම ප්‍රවේශම්කාරී ක්‍රීඩා විලාසය තමයි දේවානන්ද කණ්ඩායමට මේ වෙලාවේදී උචිත වන්නේ. කෙසේ වෙතත් ඉරුෂ ආකාශ් පන්දු 19කදී ලකුණු 20ක් ලබා ගන්නවා. පන්දුවර 14ක් දිමයි ලකුණු 52යි කඩුළු 6යි. දෙවනි ඉනිම දේවානන්ද.
2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. Well, a lot happening out there in the middle. 52 for the loss of 6 wickets at the moment. 14 overs chasing down a target of 98. 46 runs. Yeah, the batting looks disappointing for Devananda College right now. Irusha Akash, the only hope they have at the moment, 20 of 18. And Ranusha De Silva on 3 of 8 deliveries out there in the middle. The rest of the batsmen are not able to contribute much with the bat in the pursuit of these 98 runs required to win this match. And in 14 overs, well, the bowling has been impressive. Manish Rashmika and Nishan Anuradha, especially the two spinners operating from the two ends. Manish picking up 2 for 22 and Nishan Anuradha 3 for 17 in 4 overs. Halabagi also contributed with 1 wicket for just 2 runs. So that's how it went so far. 14 overs, just 1 extra and 52 for 6. Three sixes so far, just 1 boundary in the innings so far in the 14 overs. Quite contrasting from what we saw in the previous innings. Now this is how it happened. The wickets started to collapse right from the start, and the spinners came into action. The batsmen trying to go for big shots, trying to clear the boundary, trying to go for the glory shots, but ended up paying the price. Just unnecessary. From most of the wickets were gifted, I should say, by the Devananda College batsmen, but nothing to take away from the Dharmasoka College bowlers. They bowled well in tight areas, and then this was the last wicket. That was a good catch. I think it was the mentality the batsmen of Devananda College had, that the bowlers of Dharmasoka College were gonna do the same thing they had been doing yesterday and perform poorly and repeat the same pattern again and again, but that didn't happen, and they took them by surprise. And we see the results of not concerning about them right now. The tables are turned, the tide is turning to the advantage of Dharmasoka College. Yes, now we have approached the last hour of play, so 15 overs mandatory, 15 overs mandatory in the last hour. So a lot can happen. Just 40 odd runs required by the Devananda College and 4 wickets required by Dharmasoka College to win this match. Evenly poised between the two sides. It's anyone's game right now. This is the beauty of cricket. This is what we need. Excitement. And we're seeing every bit out of it. Right. So looks like there's a bowling change. Who am I wrong? Now this guy on the screen, Irusha Akash, she's the key right now for Devananda College. His presence out in the middle will determine the fate for Devananda College in this match. Right, here we go. After the drinks break. And as the situation stands, one good batsman can either make or break the game. See, one thing that Devananda College batsmen did wrong was having that unnecessary hurriness, because scoring 98 runs in a session is not impossible. It's perfectly possible. 98 runs in a session. And now that's up in there. There should be a wicket.
Oh, it's dropped. Oh, it's dropped. That was up in there for a long time. It's not easy. He had to run a long distance to cover the ground. That's a tough one. That's a tough one. Rusha trying to go for a big shot once again. Oh, that's a tough one. That's a tough one. But he did well to get to the delivery. This is good from Ranusha De Silva, giving the strike back to Rusha Akash, who's striking the ball well. Hirusha Akash playing it safe after almost being caught out and doing his responsibility of preserving this wicket and keeping it as long as possible and scoring runs as much as he can while preserving it. Three runs from this over so far with one more delivery to go. Sanitha Halambage looking for second wicket. Left alone. That's the end of the over. 15 overs done. It's 55 for the loss of 6 wickets. Right, so spinners continuing. Hirusha Akash on 22. And Ranusha De Silva on 4 of 11, showing no signs of aggression. Off the edge. Might go all the way. Yes, it does go all the way for a boundary. Precious runs, valuable runs for Devananda College. They'll take those runs in whatever the form that they come. Doesn't matter, it's an edge. Tough one for the wicket keeper. No slip in position as well. Goes sailing towards the boundary line. So a positive start for the over. 39 runs required now. Good bit of fielding, but the batsman will cross the ends for a single.
Guru Shaka is responding cautiously to the tactical bowling of Dharmasoka College bowlers. He has probably learned his lesson after almost being caught out by going for a big shot the first time he got, and that delivery was a beautiful one from Manish Rashmika. Yeah, umpire Kotachi thinks that it's going down the leg side. Important to note the environmental conditions and the ambience also provides an advantage over the Dharmasoka College batters who were battered by the harsh sunlight of the morning. Last ball of this over. 16 overs, 60 runs at the cost of 6 wickets. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පින ගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 091 22 59 03. Sixteen overs done, 5 runs from the previous over. Look at the crowd that we have at the moment. See, that's the thing about playing in your hometown, Ambalangoda. Cricket crazy fans. Swept away, but straight into the hands of the fielder. So a single to start off the 17th over. See, I like how these two batsmen are batting at the moment. They're not taking any risks because they understand the situation. This is how the top order should have batted. Driven for a single. I wonder what happened there. Something wrong with his hip. Is that where he's holding the hip? Punched it down the ground. And hope he's fine. Well, he doesn't look fine. So this is how it happened. He punched the ball down the ground and he crashed onto the ground as well, the fielder. Especially if there isn't a large enough patch of grass to dampen your
you really take a hard hit, and in such a place and such a time, because it's very strained, the cartilages and the bones at this place, for playing for hours on end, and it's very fragile too. Yeah, the magic spray comes in. I hope it'll do the trick. Right, so this is how it stands at the moment. Devananda College, Irusha Akash, the hope for Devananda College, 28 of 24, and Ranusha De Silva, 5 of 18, and 16.4 over 62 for the loss of 6 wickets with 2 extras. And the bowling, Manisha Rashmik and Nishan Anuradha, 2 wickets and 3 wickets respectively for the 2 bowlers, and Senith Halambage also picking up wicket. I think the field is fine. So has he been replaced? I don't think he has been replaced. Hope he's fine. And the significant note, Ishan Anuradha, 16 years of age, at such a young age, he's performing very admirably. Right, so we're all set and we're back. Another single down the ground. Remember, we're in the last hour of play, so the time is running out as well. You got to run fast, you got to run fast, you got to look for the second run. That's not good running between the wickets. You should have looked for the second run. Every run is counting at the moment. That's the end of the over. 17 overs done, 64 for the loss of 6 wickets. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිනුම ඉතුරු කරන්න හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිනුම 64 for the loss of 6 wickets. Sahas, it's anyone's game right now. I would say it's evenly poised at the moment between the two sides. This is what we want. Now, the partnerships disappointing right from the start for Devananda College. 15-9, 5 not, 19-1, and then this one. The 16-run partnership of 26. The existing one out there in the middle, Irusha Akash and Ranusha De Silva. Just trying to take their side, in fact, towards the victory. 98 runs, that's the target. Opportunity once again to pierce the gap, but Ranusha De Silva has failed few times now. Those kind of deliveries are there to put away. All you have to do is place the ball between the two fielders, maneuver the ball between the gaps, and once you do that, it automatically goes all the way for a boundary. So Ranusha De Silva should not miss out opportunities. But seen as Devananda College batsmen are now expecting the unexpected, it might only be a matter of time before they learn to exploit it.
Good bowling from Manish Rashmika, bowling it tight outside the off stump, not giving any width outside the off stump. He did give some width outside the off stump in the first two deliveries, and Ranusha Dilwa failed to make a useful contact. But this time around, he's not giving any width outside the off stump. Much better from Manish. That's the end of the over. 18 overs done. It's 66 for the loss of 6 wickets. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. Right, so Hirosha is on strike. Cut away. There's protection in the deep though. But again, just a single. They should always look for the second run. We didn't see that intent from these two batsmen. They're just happy to rotate, happy to settle down with a single. Much better from Ranusha this time. By the looks of things, it's dawned on the batsman that the cost of taking risks far outweigh the advantages of it. And he's always going for the safe path to keep the wicket and to protect his role. And hopefully, by scoring singles over and over again, repeatedly, he'll be able to reach their goal. Hirosha trying for the big shot that time. Missed it by quite a margin. And another option for these two batsmen against these spinners, especially when they're bowling touch too short, is just a cheeky nudge towards a fine leg or towards the third man. Plenty of runs on offer. We're seeing good batsmen doing this very often. Just a cheeky nudge, just a little touch towards the back of the wicket keeper, the third man or the fine leg. Will get you good enough runs. Final ball of this over. Again trying for the big shot, Zenith Halambage, but bowling a bit too quicker. So that's the end of the over. Another tidy over from Zenith. 19 overs done. It's 68 for the loss of 6 wickets.
Currently, Devananda College only need at least 21 runs to secure a legendary victory at this game. Right, so Ranasha De Silva on 7 of 25 and Irusha Akash on 30 of 31. In fact, 31 of 31 deliveries, beg your pardon. And just 30 runs away from the victory right now. And that's a good looking shot. And it's gone all the way for a 6. Ranusha De Silva finally making a good contact. And it goes all the way for a 6. That's a brilliant strike. And the score moves up to 74 with that 6. Look at that. That was a perfect strike that he used all his power and played it with such grace. It carried all the way towards the boundary. In fact, over the boundary. "24 runs, no hurry, plenty of time remaining. In fact, half an hour or so. It's more than enough time to make 24 runs. There we go. That's much better. That'll run away for another boundary. See, 10 runs in 2 deliveries. That'll change the game. See, that's what I told. Just a simple nudge towards. Now there's a slip in position, so obviously there's some risk associated with that. Before that, before this particular delivery, there was no slip in position, so plenty of opportunity for the batsman just to nudge that ball towards the fine leg, or maybe towards the third man, and get those runs on offer. And that shows how batsman of the Devananda College. So this was the 6 that went all the way, and then the boundary. The partnership is now 30 runs. Can they turn this match into their favours? Surely this match is in their favour right now. Just took 2 deliveries. That's the amazing thing about cricket. Just one good over, just good 3 deliveries will change the game. That's the nature of the game. So you just cannot let your guards down at any moment. And when the opportunity presented itself, he took it without any issues, and he exploited the way the bowlers reacted, and he was able to come out victorious. He was able to change the course of the game. The tables were, at 1 second, the tables were turned not in their favor, and now they're flipped.
So that's a good over for Devananda College. 10 runs, in fact 11 runs coming off from that over. 20 down, it's 79 for 6. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection. අතනමයි කඩලු 6යි ඉලක්කය තවත් ලකුණු 19ක පරතරයක් තිබෙන්නේ ධර්මශෝක කණ්ඩායම අසීරුතාවයක පවතිද්දී දේවානන්ද කණ්ඩායමට සිය ජයග්‍රහණය තහවුරු කිරීමට ඇත්තේ තවත් දකුණු 19ක අවශ්‍යතාවයක් පමණයි. තමත් හොඳින් ලකුණු 49 සිට මේ සම්බන්ධතාවය ලකුණු 30ක සම්බන්ධතාවයක් ඒ තමත් වැදගත්. මේ අපේ thebatsman.com නිෂ්පාදන කණ්ඩායම සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරන අපි විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. එතරම් ලේසි පාසු කාර්යයක් නෙමෙයි අපිට මේ කාර්ය සෑහෙන බැරරුම් කාර්යයක්. හොඳයි ලකුණු 79යි. හල්ලු 6යි. තිර ඉදිරියෙන් අනාගත ක්‍රීඩකයින් ජාතික තලයට හඳුන්වා දීමේ කාර්යභාරයක් වගේම තිරය පිටුපසින් මා ඇතුළු මේ නිවේදකයන්ට අවස්ථාව ලබා දෙද්දී පන්දු රැක ගන්නවා කතා කරගෙන හිටිය බැට්ස්මන් නාලිකාව ගැන. තිර ඉදිරියෙන් මෙවන් ක්‍රීඩකයින්ට තෝතැන්න ලබා දෙද්දී තිරය පිටුපස අපවැනි පිරිසක් බිහි කරනවට ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ අවස්ථාවක් කරගෙන. මේ අපේ කැමරා ශිල්පී පාලින්ද සෑහෙන අපහසු රාජකාරියක නිරත වී සිටින්නේ කිසිම ආවරණයක් නැහැ. අවු රශ්මිය මැද්දේ ඒ තියෙන කුඩේ නම් හොඳට මදි. ඇත්තෙම මේ පාසුකම් අවම පාසුකම් ඔස්සේ තමයි මේ තරගය අපේ නිෂ්පාදන කණ්ඩායම ගෙන එන්නේ. අපි ඒ ගැනත් මතක් කළ යුතුයි. මොකද කැමරා ශිල්පීන් පැය 6:07ක් එකම ස්ථානයේ රැඳී සිටීම තරම ලේසි පාසු කාර්යයක් නොවේ. අතිශයම මේ අමාරුයි. ශශික සැබවින්ම 53 වන සුනිල් සංග්‍රාමයේ වගේම 53 වතාවක් පැවති මේ සියලුම තරඟ සංවිධානයේදී අතිශය කාර්යභාරයක් සියලු දෙනාගේම ශක්තියෙන් දායකත්වයෙන් තමයි මෙවැන්නක් සංවිධානය වෙන්නේ. ලකුණු 33ක සමදතාවයක් ඉසුරු ආකාශ පන්දු 34කදී ලකුණු 32ක් ලබා ගනිදී රාණුෂක ශිල්පියා හරියට පේන්නෙත් නැහැ. ප්‍රේක්ෂකයන් අතර ඉන්නේ. නමුත් කැමරා ශිල්පීන් අපහසු රාජකාරියක් ඉෂ්ට ගන්නේ මේ සුරංග. එවන් පසුබිමක වුවත් අපට සුපහැදිලි දර්ශන සම්ප්‍රේෂණය කිරීම පිළිබඳ අතිශයින්ම අපි සතුට පළ කළ යුතුයි වගේම අගය කළ යුතුමයි. ඇත්තෙම ඩ්‍රයිව් පහරට යන්නේ. ඇත්තෙම මේ ආදී සිසුන්ගේ ඉල්ලීම ඉෂ්ට කරගල යුතු නිසා අපේ නිෂ්පාදන කණ්ඩායම කොහොම හරි මේ අවම පහසුකම් ඔස්සේ මේ අපේ නිෂ්පාදන කණ්ඩායම ඉන්න ස්ථානය විස්තර විචාරකයන් ඉන්න ස්ථානය අපිට මේ තහඩුවෙන් හරිම රස්නයක් දැනෙනවා දවස් දෙක පුරාම. ඉතින් අපේ නිෂ්පාදන කණ්ඩායමේ නායකයා රෝෂාන්ත ඒකම කෞෂාන් ඇතුළු කණ්ඩායම අපි විශේෂයෙන් මතක් කර යුතුයි. එරංග අසේල අපි විශේෂයෙන්ම මතක් කර යුතුයි. මේ කණ්ඩායමේ සිටින සෙසු අයත් මම මතක් කරන්නම්. ඇසල එරංග කෞෂාන් හොඳ පන්දුවක් හොඳ දඟකවීමක්. මේ මොහොත අතිශයම තීරණාත්මක මොහොතක්. තරගයේ ජයග්‍රහණය දේවානන්ද කණ්ඩායම උපරිම උත්සාහයක් කරනවා තමන්ගේ ජයග්‍රහණයක් බවට මේ පත් කරගන්න. 53 වන සුනිල් සංග්‍රාමයේ තමන්ගේ ජයග්‍රහණයක් කරගන්නට මේ මීට පෙර යවන ලද පන්දු දෙක ඉතාමත් හොඳ පන්දු දෙකක්. 81යි කඩලු 6යි අවසන් පන්දුව. ස්ක්වාඩ් ඩ්‍රයිව් පාරේ ලකුණක් ලබන්න අවකාශ නැහැ. පන්දුව 21යි ලකුණු 81යි කඩලු 6යි.
මේ හෙඩ් ටු හෙඩ් නැත්නම් මේ දෙවදුවල් දෙක අතර පැවති 52 වෙනි තරඟේ නිමා වෙන විදිහේ ධර්මාසෝකේ ජයග්‍රහණ 11යි දේවානන්දේ ජයග්‍රහණ 1යි. අද දෙකක් කරගන්න පුළුවන් වේද ධර්මාසෝකට 12ක් කරගන්න පුළුවන් වේද මොකද හිතන්නේ? තරඟේ උණුසුම වැඩි වෙද්දී ක්‍රීඩාවේ ලක්ෂණයක් තමයි මේ දෝලනාත්මක බව. පුරවරේ තවත් මේ ප්‍රතිභාගාරයේ දර්ශනයක් තමයි අපිට මෙලෙසින් දිස්වන්නේ. ගොඩනැගෙමින් තිබෙන හෝටලයක්, හෝටල් සංකීර්ණයක්. ඒ වෙරළ තීරය, මනරම් වෙරළ තීරය. දේවානන්ද දජේ උඩුල් ගුවනට එලෙසින් ලෙල දෙද්දී. ඔව්, දදයත් බොහොම අමාරුවෙන් අවු රශ්මිය මැද්දේ බොහොම සාඩම්බරෙන් ඉහළ ආකාශයේ ලෙල දෙනවා. ඒ දේවානන්ද දජ. ඒ අතරේ මතක් කළ යුතුමයි සේන මෙවන් සංවිධාන ශක්තියක් ධර්මාශෝක විද්‍යාලය වෙනුවෙන් සංවිධානය කිරීමට මූලිකයෙන්ම කටයුතු කරන්නේ විද්‍යාලයේ ආදි ක්‍රිකට් ක්‍රීඩකයින්ගේ සංගමය මතක් කළ යුතුමයි. එහි සභාපති චතුරාන් සංජීව මැතිදුන්, එවැගේම ලේකම් ධම්මික කොඩිකාර, භාණ්ඩාගාරික චමින්ද විජේ වික්‍රම වගේම ප්‍රධාන සංවිධායක දිනුෂ් විජේ වික්‍රම. එවැගේමයි ප්‍රධාන අනුග්‍රහය මේ සියලු කටයුතු සංවිධානයන්ට ප්‍රධාන අනුග්‍රහය ලබා දෙන්නේ SLT මොබිටෙල් ආයතනය. මේ සියලු දෙනාගේම ශක්තියෙන් තමයි මෙවන් දෙයක් සංවිධානය වෙන්නේ. හොඳයි, SLT මොබිටෙල් අපේ මිතුරන් රසක් ඉන්න ස්ථානයක්. ඉතින් අපි විශේෂයෙන්ම ඔවුන්ගේ ඉල්ලීම අහක දමන්නට බෑ. කෙතරම් අපහසුතා මැද්දේ වුණත් අපි මේ අවස්ථාව බාරගත්තා batsman.com. ලකුණු 4ක් එකතු කරගන්නවා. තාමත් අවශ්‍යම කරන අවස්ථාවේදී ආලෝකය තාමත් හොඳයි. ඒ අනුව දැන් 85යි. තවත් ලකුණු 13ක් පමණයි. ලකුණු සංඛ්‍යාව නපුරු වුණා. දේවානන්දේට දැන් වාසිදායකයි. අනිවාර්යෙන්ම. අන්නක 13 කියලා කියනවා. නමුත් දැන් දේවානන්දේට ලකි 13. අනිවාර්යෙන්ම. හොඳයි. ඉරූෂ ආකාශ් ලකුණු 36යි. රනූෂ ඩිසිල්වා ලකුණු 19යි. 49 සිට මේ සම්බන්ධතාවය ගොඩනගන්නේ. එයයි තාමත් වැදගත්. තාමත් වැදගත්. මෙවන් මොහොතක මේ සම්බන්ධතාවය පීඩනයක් යටතේ ගොඩනගෙන සම්බන්ධතාවයක්. ඒ වගේමයි මේ වෙලෙසින් කඩුර රැකගෙන ප්‍රහාරය ඒ තරම්ම දක්ෂ විදිහට දියත් කිරීමෙන් ලකුණු ලබා ගැනීම 3.9 අටක රඳවා තබා ගැනීම අතිශයම අසුරුකාරයක්. උඩ බන්දුවරක් ගත්ත කැහිලිම කරනවා. නමුත් විනිසුරු නියඬ රෝහිත කොට්ටාච්චි සමගින් විදුර ප්‍රසාද් අනගි සේවාවක් ඉටු කරන මේ තරගයේ විනිශ්චය කරමින් විශේෂයෙන්ම කිසිම වරදක් නැතුව උපුල් තරංග බව පැවසුවා. ඔහු තරගය නරඹද්දී ඊයේත් අදත් කිසිම අප්‍රක්ෂපාතී විනිවිද තීරණ ලබා දෙමින් මේ තරගයට අපට සහයෝගය ලබා දෙනවා. රයි පහර මේ තමයි ප්‍රීමියර් විනිශ්චයකරුවන්ගේ විශේෂ ලක්ෂණය. මේ අවස්ථාව ළඟාවේ ඉඳම අනිත් විනිසුරුවන් කළ යුත්තේ ඔවුන් හොඳට ඉගෙනගෙන පාලපොළොද්ද ලබාගෙන මේ තත්ත්වයට පත් වෙන්න ඕනේ. මොකද ලංකාවේ ඉන්න ප්‍රීමියර් අම්පයර්ලා 18 දෙනයි. ICC අම්පයර්ලා ඉන්න 5 දෙනෙක්. කුමාර ධර්මසේන, රුචිර පල්ලියගුරු, කුමාර ධර්මසේන, අපි කුමාර සංගක්කන්නේ කුමාර ධර්මසේන, රුචිර පල්ලියගුරු. පුල් පාරක් එළවෙනවා. මෙවර සාර්ථකයි. ඉහළින්ම එපඳ උඩ පන්දුවක් හැටියට රැක ගන්නවා. සමගම 7 වෙනි කඩුල්ල දෙවි යනවා. මලිත් මෙන්ඩිස් ක්‍රීඩකයා තමයි ලෙසින් පන්දුව රැකගන්නේ. මේ මොහොතේ අවශ්‍යම කඩුලක් දවාගෙන මේන් කඩුළු 7ක් ලෙස සනිටුහන් වෙනවා. තවමත් දේවානන්ද කණ්ඩායම ලකුණු 85යි. ඉරුෂ ආකාශ් මේ නෙමෙයි කළ යුතු දුබුනේ. තවත් ලකුණු 13යි. මම කව අන්ලකි 13. අවසනාව ඒවර ගිනාවේ දේව මෙන්න ඉතා දක්ෂ උඩ බන්දුවක්. ඇත්තටම ක්‍රීඩාව කියන්නේ සීමාව අභියස පාගන්න නැතුව ඉතාමත් හොඳ උඩ බන්දුවක් රැකගත්තේ. අපි දේවානන්ද ප්‍රේක්ෂකින්ට පූර්ණ ගෞරවය පිරිනැමිය යුතුයි. ඔහුට බාධා නොකිරීම. ඒ තමයි ක්‍රීඩාවේ මහත්මා ගතිය, ගෞරවනීයත්වය. ඒ තමයි ගරු කිරීම. අපි හැම විටම අගය කරනවා ඒ ගැන. ඒ මොහොතේ අපි මද විරාමයක් ලබා ගමු.
දවසේ වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රන් කැකුළු ස්මාර්ට් ගිණුම. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. උමසන් සීරියස්ලි. but අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි Pizza Hut එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122525903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රන් කැකුළු ස්මාර්ට් ගිණුම. With 2 decades of innovation and expertise. Today, Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days.
Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber, the fiber of the nation. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. Defying gravity doesn't define an athlete. It's the connection, a rhythm of consistency, the heart rate that makes life a sport. It's time to wake up, Mahela. With decades of precision comes a partnership between man and technology, pushing boundaries in the pursuit of staying well connected. SLT Mobitel, the connection. Hey, I know you're thinking about it. You're wondering how we got here. The answer to that is how we faced everything else. We learned to care for those in need. We found ways to change our beliefs. We began to plant new seeds. You might think this is simply impossible. This was impossible until it was not. This giant change began with giants, now one. We connected with each other to help out. We connected to turn our story around. We connected to where we are now. At home, work, or on the go. A nation connecting as one. Good morning, sir. How can I help? SLT Mobitel, the connection.
Are you a parent who's dreaming of your child representing Sri Lanka? Then visit Asia's biggest sports equipment store. From the Chan Sports Buralla, you can get all sports equipments at amazing discounted rates. Step into the Chan Sports Buralla. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩ හඳුන්වා දුන් ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 09122595903. වැඩිහිටියෝ වෙන අපි වගේ පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම ඔයාලත් දැන්ම BOC රංකැකුළු ගිණුම ඉතුරු කරන්න. හෙට වැඩිහිටියෝ වෙන අද පොඩ්ඩන්ට BOC රංකැකුළු ස්මාර්ට් ගිණුම. With 2 decades of innovation and expertise, today Epic is an undisputed leader and globally renowned brand name for superior technology solutions, proving its dominance in the fields of secure payment automation and transaction switching, information system security, secure mobile communication, secure document management solutions, and mobile enterprise automation. Epic. Innovation redefined. ඕක කරන්න ස්මාර්ට් විදිහක් තියෙනවා. හැම බලයක්ම පිළිවෙලට එකතු වුණාම ඕනම දෙයක් ශක්තිමත්ව ගොඩනගන්න පුළුවන්. මාමේ මේ කොහේ යන ගමන්ද? ඔයාලගේ ඉස්කෝලේට යනවා. තට්ටු 3 බිල්ඩිමක් හදන්න. ස්මාර්ට් ඇක්ට් තාක්ෂණයෙන් බලකැන්නුණු ඉහළ ශක්තිය කල්පැවැත්ම මනාව වැඩකිරීමේ පහසුව සහිත නව ඉන්සී සංස්ථා පෝට්ලන්ඩ් කොම්පොසිට් සිමෙන්ති හෙටට ඔබින රටේ ශක්තිය. ලන්ච් ගත්තෙත් නෑ. හරිම බඩගිනි. Umasan seriously. But අද නම් I'm in the mood for rice. Yes, honey, me too. අපි පීට්සා හට් එකට යමු. Rice? Pizza Hut? Pizza Hut Biritza is back and it's better than ever. Save our Biritza with delicious butter chicken masala or spicy veggie masala. Wrapped and baked in fresh dough. Served with onion sambal and gravy. Available for lunch from 11 a.m. to 3 p.m. එහෙනම් හෙටත් ලන්ච් වලට පීට්සා හට් එකට මෙමුවා. Pizza Hut. Pizza Hut Biritza, now available with the My Box Rice Edition. Call 2729 to order. When the internet is powered by fiber, it's nothing like those days. Connections without delays or interruptions. Quite unlike those days. The pinnacle of picture quality. An ultra-fast superpower. It's nothing quite like those days. Sri Lanka's first, fastest and widest premium fiber network. SLT Mobitel Fiber. The fiber of the nation.
Are you looking for sports equipments of superior quality? All sports equipments at reasonable prices. Visit today the Chance Sports Puralla. ඡායාරූපකරණයේ නව්‍යකරණය අම්බලන්ගොඩට හඳුන්වාදු ඇක්‍රා ෆොටෝ වෙතින් ඔබගේ වෙඩින් ඇල්බමය කලාත්මකව ගුණාත්මකව ඉතාමත් කඩිනමින් ඉටු කර ගැනීම සඳහා ඔබ විශ්වාසයෙන් යුතුව පිනගන්න ඇක්‍රා ෆොටෝ වෙත ඇක්‍රා ෆොටෝ මහාවීදිය අම්බලන්ගොඩ දුරකථන අංක 0991225903. හොඳයි දැනට ක්‍රීඩා පිටියේ තත්ත්වය මේ ආකාරයෙන් ඉතින් 7 වන කඩුල්ල දැවී යනවා සමගම විශේෂයෙන්ම ඉරුෂ ආකාශ ලකුණු 36කට 7 වන කඩුල්ලට දැවී යද්දී ක්‍රීඩා පිටියේ ඇති නොවිය යුතු සිද්ධියක් ඇති වුණා අපිට හරියාකාරව දර්ශනය වුණේ නැහැ ප්‍රේක්ෂකයන් සෑහෙන සංඛ්‍යාවක් හිටියා ක්‍රීඩකයින්ගේ මේ ඊයේ දිනේදීත් අද දිනේදීත් ඉතාමත් ඉහළම මට්ටමක ඔවුන්ගේ මේ විශේෂයෙන්ම මේ ආචාර ධර්ම පද්ධතිය රැකගෙන හිටියා. ඉතින් ධර්මාශෝක දේවානන්ද දජ දෙක අභිමානයෙන් ඉහළ ලෙලෙද්දී තරගයේ ප්‍රතිඵලය මම ගෙන එන්නම්. විශේෂයෙන්ම තවත් ලකුණු 13යි අවශ්‍ය තිබුණේ. කඩුළු 3ක් ඔවුන් අතේ තිබුණා. මම විශේෂයෙන්ම ආදර්ශමත් තීරණයක් ලබා දී තිබෙනවා. විදුහල් දෙකේම මේ විදුහල්පතිතුමන්ලා දේවානන්ද විද්‍යාලය දෙවනීනිම කාංචන 10යි ශෙහාන් 8යි චමෝත් 6යි ඉරුෂ් 36යි කවිෂ ලකුණු නැහැ විහංග 3යි ලසිඳු ලකුණු නැහැ රනුෂ ලකුණු 19යි වැඩිම ලකුණු සංඛ්‍යාව ඉරුෂ 85යි කඩුළු 7යි අතරේක ලකුණු 3ක් සමගින් පන්දමේදී කඩුළු 3 බැගින් ලබා ගත්තා මනීෂ රශ්මික ඉෂාන් අනුරාධ සෙනිත් හැලඹගේ එක කඩුල්ලක් දවා ගනිද්දී ඉතින් දාබර් ක්‍රීඩාවල මිත්‍රණි තරඟ සාරාංශය මේ ආකාරයෙන් විශේෂයෙන්ම ආසේ වාසේ දිනාගත ධර්මාශෝක කණ්ඩායමේ නායකයා හොදේ නගර මුලින් පන්දුර පහර දෙන්නට ලකුණු 204කට සියලුම ක්‍රීඩකයන් දවා ගන්නට දේවානන්ද පන්දේවන්න සමත් වුණා. පිළිතුරින්ම දේවානන්දේ ලකුණු 314යි. මීට ප්‍රථම නවීන් රසංග 55ක් ලබා ගත්තා. වනිත කඩලු 4ක් ලකුණු 56කට දේවානන්ද විද්‍යාලයේ කාංජන ඩිලිවෙරාගේ අගනා වටිනා ශතකයක් ලකුණු 2කට අඩුවෙන් අහිමි කරගත්තා. පන්දු 58ක් තුලදී මනීෂ කඩලු 3ක් දවා ගත්තා. 314යි පළවෙනිම. දෙවෙනිම ධර්මාශෝක විද්‍යාලය 207යි ලකුණු 110ක් ඉදිරියෙන් සිටියේ. තමයි පන්දුවට පහර දුන්නේ. අනිවාර්යයෙන්ම ලකුණු 98යි අවශ්‍ය වුණේ ජයග්‍රහණය සඳහා දේවානන්ද විද්‍යාල කණ්ඩායම. මනීෂ රශ්මික ලකුණු 48ක් ලබා ගන්නදී කවිෂ කඩ 3ක් දවා ගත්තා. දේවානන්ද විද්‍යාලය තරඟය නතර කරද්දී එතරම් අපට අනුමත කළ නොහැකි සිද්ධියක් නිසා තරඟය නතර කරා. ලකුණු 85යි කඩලු 7යි. ඉරුෂ ආකාශ ලකුණු 36කට දැවී යනවා සමව 7 වෙනි කඩුල්ල. ඉතින් විදුහල් දෙකේ විදුහල්පතිවරුන් දෙදෙනා සාකච්ඡා කරා. විශේෂයෙන් ධර්මාශෝක විද්‍යාලයේ ගුරු විදුහල්පතිනිය සනුජා ජයවික්‍රම මහත්මිය ඒකම දේවානන්ද විද්‍යාලයේ විදුහල්පති ජනක පේතුරු හේවා මහත්මයාත් සාකච්ඡා කරා. ඉන් අනතුරුව
විශේෂයෙන්ම තරඟ තීරකවරයා තීරණය කරා ප්‍රියංකර ලන්සේන තරඟයේ ජයග්‍රහණය ලබා දෙන්නට ප්‍රතිවාදී කණ්ඩායම නැත්නම් දේවානන්ද කණ්ඩායමට ජයග්‍රහණය වැඩි වාසි තිබෙන කණ්ඩායමට ලබා දෙන්නට තීරණය කරා. හොඳයි. ඉතින් ඒ ආකාරයෙන් තමයි තරඟයේ අද මේ 53 වන සුනිල් සංග්‍රාමයේ ජයග්‍රහණය දේවානන්දයට පිරිනැමුවා awarding the victory කියලා අපි ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා. ඒ අනුව අද දිනේදී අපේ batsman.com නිෂ්පාදන කණ්ඩායම සමගින් අපි සමගන්නවා නැවත වතාවක් ඔබ හැමෝම බලාපොරොත්තු වෙන අනිවාර්යයෙන්ම ලබන අවුරුද්දේදී. හොඳයි. බොහොම ස්තුතියි. ඔබ සැමට සුවදායක රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා.